බලන්න ස්කියුඩ් ගේම් එක වගේම සුපිරිම සුපිරි සීරීස් එකක් වුණ ඇලිස් ඉන් ද බෝඩර්ලෑන්ඩ් එකේ සීසන් 2 එකේ එපිසෝඩ් 1 එක. ඔයාලා තාම සීසන් 1 එක බැලුවේ නැත්තම් මම මේ කතා කරන වෙලාවේ පොප්අප් එකක් ඇයි. නැත්නම් යට ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දීලා තියෙනවා. ඒකෙන් ගිහින් සීසන් 1 බලලා එන්න. සීසන් 1 අනිවාර්යෙන් බැලුවොත් තමයි මේක තේරෙන්නේ. ආයි සුපිරිම සුපිරි සීරීස් එකක්. ඔයාලා මුළු සීසන් 1 එකම එක වීඩියෝ එකකින් බලන්න පුළුවන් විදිහට මම වීඩියෝ එකක් හදලා තියෙනවා. ලින්ක් එක ක්ලික් කරලා ගිහින් බලලා එන්න. හරි. මේ වීඩියෝ එක අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. अब चैनल ताम सब्सक्राइब करने तो सब्सक्राइब कर अरे अभी वेडी का फिल्म कटेमो मे को पटांगण तेम अब हीरो हरिशु गेम बोल्ट अब विलाद फुल इंट्रेस्ट के शूटिंग गेम से करवा तवित हरसु इंटरव्यू टाइम हरी वो रेडी क्या दी अरसु को अरसु दिन फुल इंट्रेस्ट के गेम से करवा तेग दिहा बल्लावा मिनी मारने का फन दे එහෙම කියලා තයාට ඇහෙන්නේ නැහැ මොන හරි කරගද්දින් කියලා එයා එතනින් යනවා එහෙම මේ සීන් එක කට් කළා අරිසු ගේම් එක සෙල්ලම් කරගෙන ඉද්දි අරිසුනේ හැමෝටම වෙඩි තියන්නේ ඒ වගේම දැන් ඇත්ත ජීවිතේ කවුද කෙනෙක් වෙඩි තිනවා මෙයාලා පණ කටාගෙන බයෙ දුවනවා කොහෙන් වෙඩි තියන්නේ කියලාවත් දන්නේ නැහැ එතන හැමෝටම තට්ට බඩගෑ වෙඩි තිනවා අරිසුත් බයෙලා දුවලා යනවා එහෙම මිනිත්තු 13කට කලින් ඔයාලට මතකද සීසන් 1 එක අවසානට එයාලා නම්බර්ස් කාඩ් ටික එකතු කරපු ගමන් अरे बस स्टेशन ने कहा रहा तेना गेम मास्टर होने ये तो बुसात हिटप लेडी मीरा मीरा सुबह पतंकीला स्टेज रेडी वेने की रही हेरा बूर पोरव तारंग वलट दंग स्टेज पटंगा दाने मे अल बलो तो आम रूल मुकुद क्यू वेत है गेम मेके नम क्यू वेत है मे अल हतर दिन आम वेट कर इनवा ये तो गुड कार रोलिंग काटी ए हरी रवि बहिनवा ए बीच के इतर पीपल्सला मेहे मुनाकराने ये तो लेडी के नवा अभी आरचे का इला हरी पटांगीम ए हरी हिटप के वेटीला पदीनवा अट्ठी पहाक विसीला मेरेनवा ए वगे मार कथाकू लेडी अंगे क्या एह मेकी काट विड़ती मारनवा ए एंटी टैंक रईफल लेका ए उड़े पवर रखे अंगे क्या विसीवलायनवा एक मंडम कट्ट दूवल दूवल गिहि ए कार पीट पास हंगेनवा अब सुधुकोड्या टेन्शन विन कूलैकेनवा मे आट मुकुत हितागंडह रूल्स क्यू वेत्न है मुकुत में क्यू वेत्न है कट्टी आबुग ओहे मरा पटांगा ए एंटी टैंक रईफल की किलोमीटर गाना दूर विड़ती अन्न पुलवा मेला बित्तिया पीटी बस रेला कल्पना करना कोहमद मिथनी बेरे निकला वेन करंड दयाकन है मिथनी पेनला दुआंड विनवा कीला वेड़ी तियादी तियादी ए हरी पेनला दुवगे नवा दुवला दुवला अरे पड़पल दिगे नगला अरे मिनी तु दहतु नकल क्यूवे अने सीन के पेनवा एम पड़पल बेहला पार अवि दिगने अद्दी या किसरा मेने वेटी वैदीला कार या किसरा वेटनवा या इतने वेला पण इनवा ऐके दखमो अरसुट या गेम से तकनवा या गेम से आया तिंट स्किप कराने या गेम के बल कीनवा रीसेट करना पुनः एक रियलिटी के गेम के विरायला या तेग गण है या अरसुट दंतवा मत अक्की अरसु इक मंट मैं बेरे गण हतती कोहिद इतने वेडी वादीनवा इक मंट मी ये हर तीन वाहन पीट बस हंगेनवा मे आल्ट कोहेन वेड़ियाला बेह सुधुकोडा या पे कार हंगिलावा उसा अरसु मे पे कार पिटपस हंगिलावा एतकट मुडिंग लुक वायु बलून अक्नवा किंग ऑफ स्पेट स्कोप हेरा ए गेम मिगत मेतन सिद्धवेन कोहेद एतकट सुधुकोडया सुधुकोड या टिन्न कत्नवा बल दी बोमे या गावत्ति कत्नवा मे गावत्ति कत्नवा एक पावचिक कोहमारी रईफल कार मरम कि मे आल प्लान करवा दिन रईफल के टीवेलासे वे दिन्न है एत कुटम दिन तम हर वेला दिन नम इकूल सुधुकोडे दिहाटे अन्न हदनवा एत कुटम सुधुकिन ताम पान दिन अरसुट हितकन है यहाँ हर इन इक मटम यहाँ बेरे अन्न ट्राइ करवा एत मे हर कोट फुट दागे एर्रो वगे डयल हाकिनवा अरसु दीनवा या तम अनिवार किंग ऑफ पिस्पेट वेन्डोनिकला इसकोप हेरा यहाँ दखगम इक मट मैं बेरे अन्न हदनवा इसको पेहरा टिकेन टिके इसरा हटेनवा हेमोटम वेड़ीतिया अरसी उसागी देन्नम एक मटम यावा तुस्सगेन कार्य पिटपसरगी हेंगेनवा एत वेडकन है एत कोडते बेरे गत्तकेना मेरीला द मेला कल्पना करनवा कोहमद मेतनी बेरे निकीला यालाट मुना करान्नत कीला दान्न है या मरन अते आयुधयक्वत नहै एत कोटम ए हरीट ओ कार्रके डॉक्टर अर हीरोट उदव करे टाटा ए कार्रके अवित मे कटेने नगिन्न कीनवा मैं तिक्मट मैक नगिनवा सुधुकोडो साकोट अद्दे दागे ऊर्जे ए हरी एनवा
එතකොට මේ හරියට නේඩ් එකක් වැටෙනවා. ඒක දකපුම සුදු කොණ්ඩේ ඔයාලා යන්න මං එන්නම් කියලා මේ කටේ ඉක්මනට කාර් එක අරන් යන්න කියනවා. එහම සුදු කොණ්ඩේකින් ඒ හරිය හැංගෙනවා. මෙයාලත් කාර් එක වේගින් අරන් එතනින් යනවා. ගුයිනත් කතා කරනවා චිසියා කියලා. සුදු කොණ්ඩේගේ නම චිසියා. මෙයාලට දැන් හිතා ගන්න බෑ කී දෙනෙක් මෙයාලට වෙඩි තියනවද කියලාවත්. කවුද වෙඩි දෙන්නේ කොහේ නම් වෙඩි තියන්නේ කියලාවත් දන්නේ නැහැ. එතකොට දැන් තමයි හීරෝ කියන්නේ. ඒ එක්කෙනෙක්. එයාගේ නම අනිවාර්යෙන් කිං ඔෆ් ස්පෙඩ් වෙන්න ඕනි. ස්කෝප් කියන තනිකර ෆිසිකල් චැලෙන්ජස් වගේනේ තියෙන්නේ. අනිවාර්යෙන් එයා බොස් වෙන්න ඕනි. එයාව එකතුලා මරන්න ඕනි. එහෙම කියලා අරිසු කියද්දි එයාලත් ඒ ගැන කල්පනා කළා. ඔව් අනිවාර්යෙන් එහෙම වෙන්න ඕනි. එයා ඇටක් කරන්න පටන් ගත්ත ගමන් තමයි ඒ හැරි හැම තැනම වායු බැලුන කැරකෙන්න පටන් ගත්තේ. ටටා කියනවා. එතකොට අපි කොහොමද එයාත් එක්ක සටන් කරන්න? අපි ළඟ ආයුධයක්වත් නැහනේ. ඒක තමයි නෙක්ස්ට් ස්ටේජ් එක ලෙවල් අප් වෙලා. ඔව් නෙක්ස්ට් ස්ටේජ් කියද්දි තමයි මටත් මතක් වෙන්නේ. අර මීරාවිත් කියන්නේ නෙක්ස්ට් ස්ටේජ් කියලා. යෝෂි එහෙම නැත්නම් උසාගි. උසාගි අහනවා. ඇත්තට මීරා මිනිස්සෙද රොබෝට් කෙනෙක්ද? මං දන්නෙත් නෑ කියලා හීරොත් කියනවා. හැබැයි මට එකක් කියන්න පුළුවන්. එයාත් මේ ගේම් මාස්ටර්ස් ලකින් එක්කෙනෙක් කියලා. දැන් එතකොට තමයි ડોක්ටර් එඩිත් අහන්නේ. මීරා මීරාද ගේම් මාස්ටර්? ඔව්. කොහොමාරි ආසි බැලුන් පාවෙනවනේ. ඒකට යටින් තමයි කාඩ් එකට අදාළ ගේම් එක තියෙන්නේ. අපි ඒ ඔක්කොම ඩිෆිට් කරලා කාඩ් ඔක්කොම අරගන්න ඕනි. එතකොට තමයි ඊළඟ ස්ටේජ් එකට යන්න පුළුවන්. එතකොට අපිට ගෙදරට යන්න පුළුවන් වේද කියලා කට්ටිය අහද්දි. ඒක නම් මට හරියටම කියන්න දන්නේ නැහැ කියලා හීරෝ කියනවා. හීරෝටම දැන් සැකයි ගෙදරට යන්න පුළුවන්ද බැරිද කියලා. මම දන්නෙත් නැහැ. හැබැයි මොන හරි දෙයක් වෙයිනේ කියලා. ඒ ගේම් ටික ඉවර කරමු කියලා ප්ලෑන ගහනවා. එතකොට මෙයාලගේ කාර් එක පිටිපස්සෙන් තව කාර් එකක් එනවා. එයාලා එන්නේ මෙයාලා ෆලෝ කරගෙන. කොහොම හරි මෙයාලා ෆලෝ කරගෙන යොත් ගේමෙන් එලියට යන්න පුළුවන්නේ. එහෙම කියලා හිතාගෙන තමයි මෙයා ෆලෝ කරගෙන ඉන්නේ. ඒත් එක්කම පිටිපස්සෙන් අර කිං ඔෆ් ස්පේඩ් මෙයාලගේ කාර් එකට කොහොම හරි නැගගෙන උඩින් හිමීට එනවා. හිමීට ඇවිත් අතර දෙනාටම වෙඩි තියලා එයා කාර් එකට නැගලා එකටිය ෆලෝ කරගෙන යනවා. ડોක්ටර් දැන් කාර් එක යන ගමන් කියනවා. මතකනේ අර කාට හතල එකතු කරත් අපි යන්න පුළුවන් කියලා හිතන් හිටියේ. ඒ ඊළඟ ස්ටේජ් එක පටන් ගත්තා. එහෙම කියද්දි තරුසු කියනවා. නෑ නෑ අනිවාර්යෙන් මොකක් හරි ඇති. අපි ඉවර කරලම බලමු. ඒ කාඩ් 40 ම එකතු කරපු නිසානේ ඊළඟ ස්ටේජ් එකත් ආවේ. නැත්තම් ඒකත් නැහැනේ. හැට කිව්වම කාඩ් ඔක්කොම එකතු කරාම මෙතනින් යන්න පුළුවන් කියලා අරසුත් කියනවා. හැබැයි එයාටත් ෂුවර් නැහැ. එහෙම කියලා කතා කරගෙන ඉස්සරහට යද්දි පිටිපස්සෙන් කිං ස්පේඩ් ෆලෝ කරගෙන එනවා. මෙයාලා දන්නා එයා තමයි ෆලෝ කරගෙන ඉන්නේ කියලා. බීච් ගයිස් ෆලෝ කරගෙන එනවා කියලා හැරලා බලද්දිම තට්ට බඩගයි මෙයාලට වෙඩි තියන්න පටන් ගන්නවා. ටාටාත් හොඳටම බය වෙලා අරේ මෙහෙ වාහනේ පදිනවා. එතකොට එයාට ඔලුව උස්සන්න බෑ. කොහෙන් හරි වෙඩි වදි. ඒක නිසාම ඔලුව පහත් කරගෙන අරේ මෙහෙ පදින්නේ. ડોක්ටර් ඉක්මනටම සීට් එක මාරු කරනවා මට වාහනේ දෙන්න කියලා. එයා වාහනේ අරන් වේගයෙන් පැදගෙන යනවා. නිකන් කියන්න හොඳ නැහැ. ડોක්ටර් එයාගේ නම ඇන්. එයා සුපිරියටම කාර් පදිනවා. ඒත් කිංග්ස්පේට් අතහරින පාටක් නැහැ. මෙයාලා ෆලෝ කරගෙන එනවා. SMG ගන්න එකක් තියාගෙන තට්ට බඩගයි වෙඩි තියනවා. ડોක්ටර් තරහේ මෙහෙ වාහනේ හරවර වෙට්ටු කප කප. වාහන වේගයෙන් අරන් යද්දි ඉස්සරහා මිනිස්සු අරහේ මෙහෙ දුවනවා. ඒ කට්ටියවත් හප්ප නැත කොහොම හරි වාහනේ අරන් යනවා. ඒත් කොහෙද කිං ස්පේඩ්? එයාට ඕනි මරන්න. ඒක නිසාම මැරියන් එහෙම කියන වගේ වේගෙන් හප්පගෙන යනවා. එතකොට ඈන් පිටිපස්සේ කාර් එක දිහා බලාගෙන ඉස්සරහා හැරෙද්දිම ඉස්සරහාම නිල්පාට කාර් එකක් නවත්තලා තියෙනවා. එහෙම මේකට හැප්පිලා කාර් එක උඩ ගිහින් ගෙම්බ පොළොවේ ගැහැ වගේ කාර් එක වැටෙනවා. එතකොට කිං ස්පේඩ් පිටිපස්සෙන් එද්දි කොමාර කිං ස්පේඩ්ගේ වාහනේ තේහරෙන් යන වාහනයකට හැප්පෙනවා. කොමාර මෙයාලත් බැහැලා ඈනුත් අහනවා ඔයාලට මොකුත් උනේ නැහනේ. ටාටගෙන මගේ බෙල්ල පොඩක් උලුක් වුණා කියලා. කොහෙන කිනව මගේ නියපොත්තක් ගන්නවා කියලා. මෙච්චර මිනිස්සු කිං ස්පේඩ්ගෙන් වෙඩි කාගෙන මැරෙනවා. ඒක ඇසේ මෙයා නියපොත්තක් ගැන කතා කරනවා. ඒත් එක්කම කිං ස්පේඩ්ත් බැහැලා එතනින් යන්නේ නැහැ. හැමෝටම වෙඩි තියන්න පටන් ගන්නවා. නිකන් හරියට GTA ගේ වගේ. අපිත් වෙපන් එකක් අරන් යන එන කට්ටියට වෙඩි තියන්නේ. අන්න ඒ වගේ තමයි මෙයාත්. කවුරු කියලාවත් බලන්නේ නැහැ. ඔහේ වෙඩි තියනවා. දැන් ડોක්ටර් ඒ හරි පාලමක් පිටිපස්සකින් හැංගෙනවා. එතකොට මේ හරි හිටපු ලේඩි කෙනෙක් මට මීට එහා නම් බැහැ කියලා ඕනි කියලාම කිං ස්පේඩ් ඉස්සරහටකින් එයාගේ අතින්ම මැරෙනවා. ඒ ගැප් එක පාවිච්චි කළා ඈන්. ඉක්මනට මේ හරියෙන් දුවලා යනවා. එතනින් ඒ සීන් එක කට් කරලා අනිත් හතර දෙනාව පෙන්නනවා. දැන් අනිත් හතර දෙනා කොහොම හරි දුවලා දුවලා ඒ ඒරියා එකෙන්ම එළියට එනවා. ඒ කිං ස්පේඩ්ට ලිමිට් එකක් තියෙනවද කොහෙද? දැන් මෙයාලා ඉන්න තැන වෙඩි සද්දයක්වත් නැහැ. ඉතින් මෙයාලත් වෙඩි සද්දයක් ඇහෙනවද කියලා බලලා වෙඩි සද්දයක් ඇහෙන්නේ නැති පාටයි මෙහෙම ටිකක් වෙලා රෙස්ට් කරමු කියලා ඒ බිල්ඩින් එකේම නවතින ප්ලෑන් කරනවා. එතකොට කුයිනා කුයිනත් ෆුල් අප්සෙට් එකේ. චිසියාට මොනා වුණත් දන්නේ නැහනේ. එහෙම කියලා කල්පනා කරගෙන ඉද්දී අනිත් අයත් කියනවා. චිසියා නම් ගොඩක් බුද්ධිමත්. එයාට යාව බලා ගන්න පුළුවන්. අනිවාර්යෙන් එයාට මොකුත් වෙලා නැතුවද කියලා අනිත් අය කියනවා. දැන් දෙන්න දෙපලකට බෙදිලා කුයිනායි ටටයි කාර් එකක් අරන් එන්නම් කියලා එයාලා කා පාක් එකට යනවා. මෙයාලා දෙන කන්න මොනා හරි අරන් එන්නම් කියලා එහෙර තියෙන ෆුඩ් සිටියක් හොයාගෙන යනවා. දැන් එහෙමම කාපාක් කිරි ගියාට පස්සේ එතන ක්ලාසිකර් කාර් ගොඩක් තියෙනවා.
ඒකනේ ඉලෙක්ට්‍රොනික අයිටම් මොකුත් වැඩ නැහනේ ඒක නිසාම කාර් එහෙමත් වැඩ කරන්නේ නැහැ ඒක නිසාම තමයි පර්ණ කාලේ කාර් මෙයාලා හොයාගෙන යන්නේ මෙයාලටම පුදුමයි මෙච්චර කාර් මෙතන තියනවාද කියලා එතකොටම ටටා දකින්නවා ඒ හරි සුපිරිම සුපිරි කාර් එකක් තියෙනවා එයා කාර් ගැන ගොඩක් දේවල් දන්නවද කොහෙද එයා දැක්ක ගමන් මේක නම් පට්ට කාර් එකක් කියලා ඒක ලස්සනයි කියලාත් කියනවා එහෙම මේක අරගෙන යමු කියලාත් කියනවා එහෙම මෙයාලා දෙන්නත් එයාලගේ ජීවිතය ගැන ගොඩක් මිස් කරනවා කියලා කතා වෙනවා ඒත් එක මෙහෙ අරිසු අරිසු ඒ හැරේ නූඩ්ල්ස් පැකට් එකක් ගන්න හදද්දී එයාලගේ යාළුවා දෙන්නත් එක්ක ඒ නූඩ්ල්ස් කාපු හැටි මතක් වෙනවා එයා යාළුවන්ව ගොඩක් මිස් කරනවා තාමත් එයාට එයාගේ යාළුවන්ව මතක් වෙනවා එහෙමම නූඩ්ල්ස් ටිකුත් අරගෙන කවුන්ටරේ ළඟට යද්දී සර් කැෂ් ද ක්‍රෙඩිට්ද එහෙම කියලා උසාගි කවුන්ටරේ ඉන්න කැෂියර් වගේ කතා කරනවා අරිසු තීනා වෙලා ඔව් මේ ටික දාලා දෙන්න සර් ඔයාට චොප්ස්ටික් ඕනිද ඔව් සෙට් හතරක් ඕනි ආ මෙන්න ගන්න අරිගත ගොසයි මාස් thank you very much අපෙන් බඩු ගත්තර කියලා නූඩ්ල්ස් ටික shopping bag එකකට දානවා එහෙම අරිසුත් අරිසුත් කියනවා අපි මෙන්න මේ හැරි ඉඳගෙන තමයි මා යාළුවයි මංග මැගසින් බල බල නූඩ්ල්ස් කන්න කියලා එයා ඒ දේවල් මතක් කරනවා එයා ගොඩක් ඒ දේවල් මිස් කරනවා එයාගේ යාළුවංග එයාට ගොඩක් මතක් වෙනවා චෝටයි කරුබේයි එතකොට උසාගිටත් එයාගේ තාත්තා එයාව අතහැරලා ගියානේ එයා ගියා ගියාම යාවෙව නැහැ එයා ගියේ ඇයිද කිව්වොත් ඒක කන්දක් තිබ්බලු ඒ කන්ද නගිනවා කියන්නේ සූසයිඩ් මිෂන් එකක් වගේලු අනිවාර්යෙන් ඔක්සිජන් ටැංකියක් ඕනිලු ඒ තුසාගේ තාත්තා හොඳ කඳු නගින්නේ ක්ලයිම්බ කෙනේ ඒ කන්දට කිසිම ඔක්සිජන් ටැංකියක්වත් පාවිච්චි කරන්න නැතුව නැගලා පන පිටින් ඇවිත් ඒත් නිවුස් රිපෝටර්ස්ලා ඒක ටිකක්වත් විශ්වාස කරලා නැහැ හැමෝම කියන්නේ යුසාගේ තාත්තා බොරුවක් කරේ කියලා බොරුවට ඔක්සිජන් ටැංකියක් පාවිච්චි කරලා කන්ද නැගලා ඇවිත් හැමෝම රවට්ටනවා කියලා කී කියා හැම මාධ්‍යකම තාත්තගේ නම ඩැමේජ් කළා තාත්තට ඉන්න බැරි කරනවා ඒක නිසාම මේ ලෝකෙම තාත්තට එපා වෙනවා එපා වෙලාම තමයි උසාගියවත් අතහැරලා එයා එතනින් යන්නේ නිවුස් රිපෝටර්ස්ලා තාත්ත කියත් අතහරින්නේ නැහැ උසාගිරත් ඉන්න දෙන්නේ නැහැ උසාගිනුත් අරක මේක ප්‍රශ්න අහහා උසාගිරත් ඉන්න දෙන්නේ නැහැ උසාගි ඒක නිසාම කාමරෙන් උත් එළියට බහින්නේ නැහැ එයාටත් මුළු ජීවිතේම එපා වෙනවා ඒක නිසාම එයා රියල් වර්ල්ඩ් එකට යන්න කැමතිත් නැද්ද කොහෙද ඒ තරමට එපා වෙලා ඒව ගැන හිත හිත උසාගිට ඇස් වලින් කඳුළු එනවා ඒක දැකලා අරිසු ඇයි උසාගි මොනා වුනේ වාට එහෙම කියද්දි උසාගිත් එයාගේ තාත්තා ගැන කියනවා අර කන්ද නගින ගියේ කේස් එක නිවුස් රිපෝටර්ස්ලා යාට අරකම එක කියපු එක එයා බොරුකාරයෙක් කියලාත් කිව්වනේ ඒ දේවල් කියලා දුක් වෙනවා ඒ විතරක් නෙවෙයි දැන් එයාට තේරෙනවලු එයාගේ තාත්තා ගියේක හරි කියලා ඇදිකොත් මේ ලෝකෙම යාට එපා වෙලා තිබිලා ඇත්තේ ඒක තමයි ගිහින් ඇත්තේ කියලා එයාම දැන් කල්පනා කරනවලු ඒ වගේමලු එයාටත් ඒ ලෝකෙම එපා වෙලාලු එහෙම කියලා අරිසුට කියද්දි අරිසුත් කියනවා ඔයා මොකුත් හිතන්න එපා මං ඔයාව බලා ගන්න මං ඔයාව ආරක්ෂා කරන්න අපි දෙන්නම එකතුලා කොහොම හරි මෙතනින් යමු ඔයා දැන් මේ පරණ දේවල් අමතක කරන්න මටත් මේ ලෝකෙ එපා වෙලා තමයි තිබ්බේ ඒ කියලා අනිත් කටි කියන කෙනෙ විදිහට අපිට ඉන්න බැහැනේ අනිත් අය ඕන දෙයක් කියාගත්ති ඒ දේවල් අරිසු කියලා එයාව සමාදානය කරන්න try කරනවා එතකොට උසාගි කියනවා නෑ ඔහොමම හැමෝම කියන්නේ එහෙම කිව්වත් නේ මං පරණ දේවල් අමතක කරලා සතුටින් ඉන්නේ ඒත් ලේසියෙන් පරණ දේවල් අමතක කරන්න බෑ එහෙම කියලා අරිසුටත් අරක මේක කියනවා මෙච්චර වෙලා දෙන්න ගොඩක් සතුටින් සමගියෙන් හිටියනේ උසාගිත් දැන් මට සමා වෙන්න කියලා පොඩක් දෙන්න අතර ඩිස්ටන්ස් එක මේන්ටේන් වෙනවා එහෙමම බඩු ටිකක් තරම් දෙන්නම එහරින් යනවා එහෙම යද්දිත් උසාගි තාම අප්සෙට් එකකින් අරිසුත් එක කතා කරන්නවත් නැහැ දැන් මෙයාලා මෙහෙම යන ගමන් ඉද්දි ඒතර මගදී කුයිනයි ටට්ටයි අර රතුපාට කාර් එක අරන් මෙයාලා දෙන්න ගාවට යනවා මෙයාලත් එක්ක නැගගෙන අර බිල්ඩින් එකට යනවා දැන් උදේ පාන්දරම අරිසු බිල්ඩින් එක උඩ තට්ටුවම ගිහින් අර වායු බැලුන් දිහා බලලා යටට ඇවිල්ලා ටෝකියෝ මැප් එක අරන් ප්ලෑන් එක ගහනවා අර කිං ඔෆ් ස්පේඩ් එක ඒක එක තැන තියෙන්නේ නැහැ හැම තැනටම යනවා ඉතින් මෙයාලා ඉන්න තැනට තෙයි කියලා මෙයාලා බය වෙනවා අරිසු උඩින්නම් බලලා ඇවිත් අර වායු බැලුන් කැරකෙන්නේ අනේ කාඩ්ස් ටික කාඩ්ස් 8ක්ද කොහෙද දැන්ට යාට පෙනිලා ඒ අටම තියෙන තැන් හරියට මාක් කරනවා කිං ස්පේඩ් එක විතර කරෙ මෙහෙ කැරකෙනවා ඉතින් මෙයාලගේ වීස් එකත් ඉවරෙන්න ළඟයි අනිවාර්යෙන් මෙයාලා තව ගේම් සෙල්ලම් කරන්න මොෝනි ඒක නිසාම අරිසු කියනවා අපිට කොහොමත් මේ ගේම් සෙල්ලම් කරන්න වෙනවා නැත්නම් කිං ස්පේඩ් අපි හොයාගෙන આવીත් අපිට වෙඩි තියයි අපි ඊට කලින් අනිත් ගේම්ස් සෙල්ලම් කරලා මේ ගේම්ස් ගැන පොඩි අයිඩියා එකක් අරගන්න පුළුවන් එහෙම කියලා ප්ලෑන් එකක් ගහනවා ඒකට අනිත් තුන්දෙනාත් කැමති වෙනවා උසාගි තාම අප්සෙට් එකේ ඉන්නේ එයාත් ඉතින් බෑ කියන්න බැරුව කැමති වෙනවා දැන් මුලින්ම මොන ගේම් එකෙන් පටන් ගන්න කියලා අහද්දි හාබෙගේ තියෙන කිං ඔෆ් ස්ක්‍රබ් එකෙන් පටන් ගමු කියලා අරිසු කියනවා කුයින කිනෝ කිං එකෙන් පටන් ගන්නෙ කිං කියන්නේ ඩේන්ජර් ගේම්ස් නේ ඔව් වෙන කරන්න දෙයක් නැහැ කිංග්ස් ලගෙන් අපිට ගොඩක් ඉන්ෆර්මේෂන්ස් ගන්න පුළුවන් ඒක නිසා කිං ගේම් වලින්ම පටන් ගමු අනික ක්ලබ් එක ක්ලබ් කියන්නේ ටීම් වර්ක් එක
ඒක නිසා ටීම් වර්ක් ගේම් එකක් සෙල්ලම් කරන්න අපිට පුළුවන්. එහෙම කියලා හතර දෙනාම වැඩේට කැමති වෙනවා. කුයිනත් නෝට් කරනවා. උසාගි ටිකක් අප්සෙට් එකකින් ඉන්න කියලා. එහෙම හතර දෙනාම හාබ් එකට යනවා. ගිහින් ගේම් එක තියෙන තැනටත් යනවා. ඒ හරි ඉස්සරහම no weapons allowed කියලා බෝඩ් එකේ ගහලා තිනවා. ඒ වගේම බේස්ට් හතරකුත් තියෙනවා. ඒ විතරක් නෙවෙයි තව ගහලා තිනවා අනිවාර්යෙන් පස් දිනක් මේ තරඟයට සහභාගි වෙන්න ඕනි කියලා. එතකොටම අනිවාර්යෙන් පස් දිනක් කියලා පිටිපස්සෙන් වොයිස් එකක් ඇහෙනවා. මෙහෙලත් පිටිපස්ස හැල්ල බලනවා. බලද්දි අත්වල කකුල හැම බෑන්ඩේජ් බැඳගෙන ඩයල් එකක්. ඒ වෙන කවුරුවත් නෙමෙයි අර කරාඹුවා. කොණ්ඩය ගින්නෙන් පුච්චලා බිමට වැටුණානේ. ඒත් එයා මැරුන්නේ නැහැ. ඒ විතරද අවසානට මෙයාලා දිහා බලලා වෙඩි තියද්දි අග්නි නැමිලා ගිහින් එයා උස්සගෙන ගිනි ගොඩක් ඇතුළට ගියානේ. අන්නේ වෙල කොහොම හරි මෙයාලා බේරිලා. ඒ කියන්නේ සමහරට තාමත් අගුණි ජීවිතුන් අතර ඇති. දැන් කරාඹුවා කියනවා. එයා ඇවිල්ලා කියනවා අපි පස් දෙනා සෙල්ලම් කරමු කියලා. මෙහත් එක සෙල්ලම් කරන්නද? එහෙම කියලා කොයිනා ටැටා ඔක්කොම බැක් වෙනවා. සෙල්ලම් කරන්න බෑ කියනවා. එතකොට කරාඹුවා කියනවා ඔයාලට වෙන කරන්න දෙයක් නැහැ. මාව විශ්වාස කරන්න වෙනවා. මොකද මගේ අතේ බේස්ලට් එක ඇවිත් තියෙන්නේ. එහෙම කියලා බේස්ලට් එකත් පෙන්නනවා. ඔයාලට මාත් එක්ක ප්ලේ කරන්න ඉන්ට්‍රස්ට් එකක් නැත්තම් ඔයාලා දැම්ම මෙතනින් යන්න කියලා කියද්දි උසාගි මොනා හිතුවත් දන්නේ නැහැ. එක්මඩම ගිහින් බ්‍රේස්ලට් එක දා ගන්නවා. දාලා කියනවා අපි මේ ගේම් එකට සහභාගී වුණ නැත්තම් අර කිං ස්පෙඩ් කාර් එකෙන් වැඩි කාලෙ මැරෙන්න වෙන්නේ. ඒක නිසා අපි මේ ගේම් එක ප්ලේ කරමු කියලා. අනිත් හැමෝටම කියද්දි අනිත් තුන් දෙනාත් ගිහින් අකමැත්තෙන් උනත් බ්‍රේස්ලට් එක දා ගන්නවා. එහෙමම එතන තියෙන දොරත් ඇරෙනවා. ඊට පස්සේ පස් දෙනාම ඇතුළට යනවා. ඇතුළට ගිය ගමන් සුපුරුදු පරිදි අර දොරවල් වැහිලා ලේසර් එකක් ඔන් වෙනවා. එහෙමම මෙයාලත් ඇතුළට යද්දි එයාලගේ ඉස්සරහාම නිකන් ඉලෙක්ට්‍රික් කණුවක් වගේ එකක් තියෙනවා. එහෙමම ටීවී එකේ දි සෝලොජි කිං කප් ටීම් එක මෙතන ටෙන්ට වෙනවා කියලා කියද්දිම ඒ හරියට හතර දෙනෙක් එනවා. එහෙමම පස්සෙනියා වෙල්කම් කියාගෙන ඉස්සරහට එනවා. එයාගේ නූල් පොටක්වත් නැහැ. මම කිව්මා අනිත් එක මම තමයි කිං ඔෆ් ක්ලබ්. ඒක ඇහැවත් මෙයා දිහා බලද්දි මෙයාලත් විනාඩියකට ඩිස්ටර්බ් වෙනවා. හරි මං ඉන්ට්‍රඩියුස් කරන්න හැමෝම. මෙයා තමයි ෂිටාරා. එතන ලේඩි කෙනෙක් ඉන්නවා. යූටද ඌටද කොහෙද? අනිත් එක නම් මාකි, අනිත් කෙනා ගෝකන්. ඕ ඔයාලගේ කිසිම රියක්ෂන් එකක් නැහැනේ. එතකොට අනිත් කට්ටිය කියනවා එයාලා තම ඔයා දිහා බලන් ඉන්නේ. කලිසමක්වත් දාගන්නවා කියලා කියද්දි මම මොනාට කලිසම් දාන්න ඕනි? එහෙම කියලා අපි එද්දි මොකුත් දාගෙන ඉන්නේ නැහැ අරක මේක කියලා. එයා ඇඳුම් අඳින්න කැමති නැහැ වගේ. ඉතින් ඒ ගැන එයා හිතන දේවල් කියනවා. එතකොට මරිසු අහනවා හරි ඔයාලා කවුද කියලා. අපිද? අපි තමයි මේ රටේ පුරවැසියෝ. මොකක් පුරවැසියෝ? ඔව් පුරවැසියෝ. ඒ කියන්නේ මෙයාලා කලින් ස්ටේජ් එකේ තරඟ දිනන්න දිනන්න තමයි යාලට වීසා ලැබෙන්නේ. ඉතින් මෙයාලා දැන් මේ රටේ පුරවැසියෝ. පුරවැසියෝ කියන්නේ ඕන තරම් කාලයක් මෙහෙ ඉන්න පුළුවන්. කිසිම වීසා එකක් අවශ්‍ය නැහැ. අන්න ඒක තමයි මෙතන මීන් කරන්නේ. එහෙම මේ කොටසත් ඉවර වෙනවා. Alice in Borderland season 2 episode 2. මේ කොටස පටන් ගන්නවත් එක්කම කිව්ව මතුළු පස් දෙනාගේ ෆ්ලෑෂ් බෑක් එක පෙන්නනවා. ඇත්තටම මෙයාලා මියුසික් බෑන්ඩ් එකක් කරගෙන හිටපු කට්ටිය. පස් දෙනාම හොඳ යාළුවෝ. ඒ මියුසික් බෑන්ඩ් එක කරගෙන තමයි මෙයාලා ජීවත් වෙන්නේ. පොඩි කාමරයක් වගේ අරගෙන ප්‍රැක්ටිස් වෙනවා. දැන් ගී කොටස අවසන්ට අර පුරවැසිය කතාව කිව්වනේ. මමත් පුරවැසිය තමයි කියලා කිව්වේ. එතකොට කුයින අහනවා අපි ඔක්කොම මෙහෙන් යනවනේ. කවුද කිව්වේ එහෙම? මේ ප්ලේස් එක මගේ. මම තමයි මෙතන නායකයා. මේ ගේම් එක හැදුවෙත් අපි. ෂිටාරගේ අයිඩියා එක. එහෙම කියලා ෂිටාරත් කියද්දි ඔව් මගේ ප්ලෑනර් අනුව තමයි හැදුවේ කියලා කියනවා. මේක අලුත් එක්ස්පීරියන්ස් එකක් ලබා දෙයි කියලා කියනවා. එතකොට අපි සිටිසන්ස්ලට විරුද්ධව ප්ලේ කරන්න හදන්නේ. ඔව්. පැරදෙන කෙනා මැරෙනවා. පැරදුනොත් සිටිසන්ස්ලා වුණා අපිත් මැරෙනවා. හරි අපි ගේම් එක පටන් ගමු කියද්දි ස්ක්‍රීන් එකේ කිං ඔෆ් ක්ලබ්ස් ඩිෆිකල්ටි එක පෙන්නනවා. ගේම් එකේ නම ඔස්මොසිස්. මේ ගේම් එකත් නිකන් හරියට ටයිම් කනුවක් තියලා අල්ලන සෙල්ලම් කරන්නේ. අන්න ඒ වගේ ගේම් එකක්. දැන් ගේම් එකේ නීති රීති ටික කියනවා. පැය දෙකක් ගේම් එක සෙල්ලම් කරන්න ඕනලු. පැය දෙක අවසානයේ වැඩිම ස්කෝර් එකක් තියෙන ටීම් එක දිනනවා. මුලින්ම ප්ලේ කරද්දී එක ටීම් එකට පොයින්ට්ස් 10000ක් දෙනවා. ඒ පොයින්ට්ස් 10000 ගේම් එක පටන් ගත්තම තමන් කැමති විදිහට තමන් කැමති ගාණක් බෙදා ගන්න පුළුවන්ලු. ඒක බෙදන්න පුළුවන් 100 ගුණාකාර ආකාරයකින්. දැන් පොයින්ට්ස් කලෙක්ට් කරන්න ඕනේ. ඒවා ආකාර තුනක් තියෙනවා. එකක් බැටල්. ඒ කියන්නේ යුද්ධ කරලා. අනිත් එක අයිටම්. අනිත් එක බේස්. එතන කොයි නාත උස්සලා ප්‍රශ්නයක් කියලා කියනවා. මේව කොහොමද මතක තියාගන්නේ කියලා අහනවා. හරි හරි අපි ට්‍රයල් එකක් කරලා පෙන්නන්නම් කියලා 10000 පොයින්ට්ස් ටික මෙයාලට බෙදලා මෙයාලට එක්සැම්පල් කරලා පෙන්නනවා. අර මෙයාලා දැම්ම බ්‍රේස්ලට්ස්. ඒ බ්‍රේස්ලට් වල මෙයාලගේ තනි තනි පොයින්ට්ස් පෙන්නනවා. දැන් එහෙම තියෙද්දි බැටල් කරන්නේ කොහොමද කිව්වොත් එක පැත්තක ඉන්න කෙනෙක් අනිත් පැත්ත කෙනාව ටච් කරොත්. ඒ කියන්නේ දෙන්න අතර මොනවා හරි ටච් එකක් වුණොත් ඒ වෙලේ කාගේ ළඟ වැඩිම පොයින්ට්ස් තියෙන්නේ එයා දිනුම්. එයාට පොයින්ට්ස් 500ක් යනවා. ඒක යන්නේත් මෙයාගේ. මෙයාගේ පොයින්ට්ස් 500ක් අඩු වෙනවා. එයාට පොයින්ට්ස් 500ක් වැඩි වෙනවා.
එතකොට උඩ ස්ක්‍රීන් එකෙත් 500ක් අඩු වෙලා අනිත් ටීම් එකට 500ක් වැඩි වෙනවා. හරි සුත්. ඒ කියන්නේ කාට කාගාව මොන ස්කෝර එක තියෙන කියලා දන්නේ නැද්ද කියලා අහනවා. එයාත් කියනවා ඔව් දන්නේ නැහැ. හැබැයි තව ක්‍රමයක් තියෙනවා. ඔයාලගේ ස්කෝර එක අඩු වුණා දෙන්නෙක් එකතු වෙලා ප්ලේ කරන්න පුළුවන්. උදාහරණයකට ඔයාත් මෙයාගේ අතින් අල්ල ගන්නකොට උසාගිට කියද්දි උසාගි ටිකක් පැකිලෙනවා. ආ ඇයි ලැජ්ජයිද? එහෙම කියද්දි උසාගිත් ඇවිල්ලා අර්ෂුගේ අතින් අල්ල ගන්නවා. කියුට් කපල් එකක්. එහෙම කියලා එයාගේ ස්කෝර එක බලන්න කියනවා. එතකොට දෙන්නම අතින් අල්ලගත්තොත් ඒක කම්බයින් වෙලා දෙන්නගේ ස්කෝර එක එකතු වෙනවා. එහෙම දෙන්න එකතු වෙලා එකිනෙක ඇල්ලුවොත් එයාගේ ස්කෝර එක අඩු වුණා. එයා තරගෙන් පැරදෙනවා. ඒ කියන්නේ ස්කෝර එක 500ක් අඩු වෙනවා. ඒ දෙන්න අතර 250 බෙදෙනවා. ඒකම තමයි බැටල් ගේම් එක සෙල්ලම් කරන්නේ. ඊළඟට අයිටම් මේ හාබ් එකේ තියෙන තනිකරම කන්ටේනර් බොක්ස්. ඒ කන්ටේනර් බොක්ස් ඇතුළේ ස්විච් 6ක් තියෙනවා. මොකේ තියෙන කියලා කාටවත් දන්නේ නැහැ. ඒ ස්විච් 6ම එක එක ස්කෝර වලින් තියෙන්නේ 500, 1500, 2000, 2500, 3000 කියලා. ඒව හොයලා මේ බටන් එක ප්‍රෙස් කරොත් ප්‍රෙස් කරපු කෙනාට ඒ ස්කෝර එක එනවා. කිව්මා. ඊළඟට අවසාන එක. ඒක තමයි හොඳම එක. බේසස්. බේසස් කියලා ඉස්සරහ තියෙන කණු අල්ලනවා. ඒක අල්ලපු ගමන් උඩින් ඉලෙක්ට්‍රික් ෂොක් එකක් වගේ එකක් මතුවෙනවා. කිව්මා කියනවා. මේ තියෙන කණුව මේක තමයි ඔයාලගේ බේස් එක. මේ වගේම එකක් එහා පැත්තේ තියෙන එක අපේ බේස් එක. කවුරු හරි කෙනෙක් අනිත් අයගේ බේස් එක ඇල්ලුවොත් එයාලට පොයින්ට්ස් 10000ක් ලැබෙනවා. මොකක් 10000ක්? ගේම් එක පටන් ගද්දි 10000ක් නේ දෙන්නේ. ඔව්. ඒක නිසාම තමයි බේස් එක ප්‍රොටෙක්ට් කරන්න කාව හරි තියන්නේ. දැන් මෙයාලගේ බේස් එක මෙයාලගේ කවුරු හරි මල්ලගෙන හිටියොත් ඒක හරියට පොයින්ට්ස් ඉන්ෆිනිට්. එයාලට පොයින්ට්ස් අනන්තයක් ලැබෙනවා. අරිසුත් අහනවා. ඒක තියාගෙන අපි කොහොමද ප්ලේ කරන්නේ? පොඩක් ළඟට එන්නකෝ. එහෙම කියලා අරිසුට ළඟට එන්න කියලා එක අතකින් ඒ කණු අල්ලගෙන අනිත් අතෙන් අරිසු අල්ලනවා. එතකොට අරිසුගේ පොයින්ට්ස් ඍණ තත්ත්වයට යනවා. උසාගිත් අහනවා. පොයින්ට්ස් එක 0 වුණොත් මොනවා වෙන්නේ? පොයින්ට්ස් එක 0 වුණොත්ද? ආසින් ලේසර් එකක් ඇවිත් පියු. එතනම මැරෙන්නයි වෙන්නේ. එහෙම කියලා කිව්මා කියනවා. ඒ වගේම දැන් ටච් කරානේ එයාගේ නඟුත් පොයින්ට්ස් 10000ක් මෙයාට ලැබෙනවා. තව එකක් කවුරු හරි බැටල් කරද්දි ඒ කියන්නේ තව කෙනෙක්ව ටච් කරලා ඉවරනාට පස්සේ ඒ ප්ලේස්ලා දෙන්නම ඉනැක්ටිව් වෙනවා. ඒ කියන්නේ එයාලා ආයෙ ටච් කරාට එයාලගේ ස්කෝ අඩු වෙන්නේ නැහැ. එයාලා බේස් එකට ගිහින් ආයෙත් මේ කණු අල්ලනකම්ම එයාලා ඉනැක්ටිව්. ඒ කණු අල්ලලා එනකම් එයාලා වැළුවා කියලා එයාගේ ස්කෝ එක අඩු වෙන්නේත් නැහැ. එයාලට ස්කෝ කරන්නත් බෑ. බැරි වෙලාවෙත් ඉනැක්ටිව් කෙනෙක්ව ටච් කරොත් එයාලා දෙන්නට ඉලෙක්ට්‍රික් ෂොක් එකක් වැදෙනවා. හරි මේ ටික තමයි. ඔක්කොම හරිනේ. තව ටිකකින් තරඟේ පටන් ගන්නවා. අපි බේස් වලට යන්නම් කියලා එයා එතනින් යන්න හදද්දි අරිසු කියන පොඩක් ඉන්න. මම අරිසු. මේ ගේම්ස් ඔක්කොම ඉවර කරාට පස්සේ වින් කරාට පස්සේ අපිට අපේ ලෝකෙට යන්න පුළුවන්ද කියලා කිව්මගෙන් අහද්දි කිව්ම අහනවා. මොන වර්ල්ඩ් එකද? ඇත්ත ලෝකෙට. මොකක්ද ඇත්ත ලෝකේ? ඒකද? ඔයා හිතන් ඉන්නේ ඒක ඇත්ත ලෝකයක් කියලාද? එහෙම කියත් අරිසුට මොකොත් තේරෙනව මොනවද කියන්නේ? හරි ඔයාම කියන්නකෝ. හරි. ඔයාගේ ලෝකයත් එක්ක ඇත්ත කන්වර්සේෂන්, heart to heart conversations කීයක් තියෙනවද? ඒත් මේ ලෝකේ බලන්න. මිනිසුන්ගේ ඇස් ඉදිරියේ මරණය දැක්ක ගමන් මිනිසුන්ගේ ඇත්ත මූණ මතු වෙනවා. එයාලගේ ඇත්ත තත්ත්ව රියැලිටි එක එලි දක්වනවා. ඒක නිසා මෙයා අහන්න. ඒ ලෝකෙටත් වඩා මේ ලෝකෙ තමයි ඇත්ත ලෝකේ. හරි අරිසු. හරි ගේම් එක සෙල්ලම් කරමුකෝ. අපි දෙන්න heart to heart කතා කරගමු. අරිසු වාට ඇත්ත දැනගන්න ඕනද? මාත් එක්ක සෙල්ලම් කරන්නකෝ. මං හැමදේම කියන්නම්. එහෙම කියලා පස් දෙනා මෙතනින් යනවා. දැන් එයාලා ගියාට පස්සේ මෙයාලා කට්ටිය පස් දෙනාම මෙයාලගේ පොයින්ට්ස් කොහොමද බෙදා ගන්න කියලා කල්පනා කරනවා. හැමෝම වගේ කියන්නේ සමසමව බෙදමු කියලා. එතකොට උසාගි කියනවා සමසමව බෙදා ගත්තොත් අපි පැරදෙයි. ඔව් උසාගි හරි. කිව්මා කිව්වා මේක තමයි ගේම් එකේම තියෙන ඉම්පෝර්ටන්ට් ඩිසිෂන් එක කියලා. එතකොට නිරාගි කරාඹුවත් කියනවා හරි එහෙනම් මොකද්ද ප්ලෑන් එක? ඒත් එකම ගේම් එකක් පටන් ගන්නවා. කිව්මා හරියට ටයිටන් එකක වගේ අද්දිගත් දික් කරගෙන ආස දිහා බලාගෙන ඉන්නවා. මදුරු හපන්නද දන්නෑනේ. දැන් ගේම් එක පටන් ගත්ත ගමන් අරිසුලාගේ ටීම් එකක් දුවගෙන මෙයාලගේ පැත්තට එනවා. මේක තමයි ප්ලෑන් එක කියලා අරිසු දැන් ප්ලෑන් එක ගැන කියනවා. වේගෙන් දුවන්න පුළුවන් කට්ටියට ගොඩක් අඩුයි පොයින්ට්ස් ටික. උසාගිටයි කුයිනටයි පොයින්ට්ස් 300 තමයි තියෙන්නේ. අරිසුටයි නිරාගිටයි. අරිසුට පොයින්ට්ස් 4600ක්, නිරාගිට පොයින්ට්ස් 4700ක්. ඒ වගේම ටටා. ටටා තමයි කණු ආරක්ෂා කරන කෙනා. එයාට එච්චර පොයින්ට්ස් ඕනි වෙන්නේ නැහනේ. ඒක නිසාම එයාට පොයින්ට්ස් 100යි දීලා තියෙන්නේ. ඉතින් වේගෙන් දුවන කට්ටියයි හිමින් දුවන කට්ටියයි පාර්ට්නර්ස් විදිහට තමයි යන්නේ. කවුරු හරි කෙනෙක් ඉස්සරහින් ආවොත් දෙන්න එකතුලා ටච් කරන්න පුළුවන්නේ. අන්න ඒක නිසා හැම වෙලේම අරිසු උසාගි එකට යන්නේ. ඒත් දැන් එහෙම නැහැ. දෙන්න වෙන් වෙලා යන්නේ. තාමත් උසාගි අරිසුත් එක තරහයිද කොහෙද? දැන් නිරාගි උසාගි යද්දි එයාලගේ ඉස්සරහට මකි එනවා. මකිව දැක ගමන් මෙයාලා දෙන්න එකතු වෙලා යාව ටච් කරන්න යනවා. ඉක්මනට මකි එතනින් දුවල යනවා. මේ වෙලාවේ අරිසු කුයිනා ඒ දෙන කන්ටේනර් ඇර ඒක ඇතුළේ අයිටම්ස් තියනවද කියලා හොයනවා.
එතකොට එකක් තියෙනවා ඒක ටච් කරන්න යන්නේ කුයිනා. එතකොට එයාලට ස්කෝර් අඩු. මෙයාලගේ ප්ලෑන මේක තමයි. මෙයාලා ස්කෝර් එක වැඩි කරන්න ඒක ටච් කරලා. කුයිනාට දැන් පොයින්ට්ස් 2000ක් ලැබෙනවා. එහම දොර වහද්දි ඒ හරි කියුමා ඉන්නවා. කියුමත් කන්ග්‍රැචියුලේෂන්ස් කියද්දි කියුමත් එක්ක මෙයාලා සටන් කරන්න දෙන්නගේ ස්කෝර් බලලා කුයිනා අරිසු අද්දෙක අල්ල ගන්නවා. එතකොට කියුමා ළඟට ඇවිත් අරිසු මේ අහන්න එයාලා ඊට කලින් බෑන්ඩ් එකක් කරගෙන හිටියේ. ඒකේ මම තමයි නායකයා. ඒ සමහර වෙලාවට මගේ කීම කවුරුවත් අහන්නේ නැහැ. අරක මේක කියලා අරිසුට විතරක් තනියෙන් බැටල් කරන්න එන්න කියනවා. එතකොට දෙන්නම ලීඩර්ස්ලානේ. අන්න ඒ වගේ අර්ථෙන් කොහොම හරි බ්‍රේන් වොෂ් කරලා තනියෙන් බැටල් එකට එන්න කියනවා. ඒකට අරිසුත් කුයින කතාවත් අතහැරලා හරි මං එන්න ඔයාගෙන් සත්‍ය ඉගෙන ගන්න. මම මගේම පොයින්ට්ස් වලින් ඔයත් එක්ක ෆේස් කරන්නම්. ඒ වෙනකොට ඔයා ගැන හැම දෙයක්ම මට කියන්න ඕනි. එහෙම කියලා අරිසුත් අත දෙද්දි කියුමත් අත අල්ලනවා. බලද්දි කියුමට හිතා ගන්න බැරි වෙනවා. එදිකෝ තරසු ළඟ පොයින්ට්ස් 4600ක් තියෙනවානේ. ඒත් කියුම ළඟ තිබිලා තියෙන්නේ 2000යි. කියුම කවදාකවත් හිතුවේ නැහැ මෙහෙම කරයි කියලා. ඒ වගේම අරිසුටත් හිතා ගන්න බෑ. අරිසු කියුමගෙන් අහනවා. ඔයා කියවන මේක ඉම්පෝටන්ට් ඩිසිෂන් එකක් කියලා. ඔව්. ඒතකොට 2000 හැමෝම ඉක්වල්ස්ලා බෙදාගත්තේ. ඔව්. මමයි මගේ අනිත් හතර දෙනා සමානයි. අපි ජීවත් වෙන්නත් එකට මැරෙන්නත් එකට. ඔයා දැන් මොනාර ඉගෙන ගත්ත කියලා මං හිතනවා. එහෙම කියලා කියුම එතනින් යනවා. දැන් ගෝකන් දුවගෙන එද්දි උසාගි එයාට පෙනිපෙනි දුවනවා. උසාගි විතරක් කියලා හිතාගෙන ගෝකනුත් දුවගෙන එනවා. එයා වංගෝ හැරන ගමන් නිරාගි උසාගි දෙන්නම එකතු වෙලා ගෝකන්ව ටච් කරනවා. තව පොයින්ට්ස් 500ක් මෙයාලගෙන් අහිමි වෙනවා. ඒ වගේම කුයිනා ඇරසු එකතු වෙලා මකිවත් ටච් කරනවා. දැන් ආයෙත් මෙයාලගේ බේස් එකටම යනවා. මෙයාලා හැමෝටම ගොඩක් හැපි. එදිකොත් දැන් ලීඩ් එකේ ඉන්නේ මෙයාලානේ. ඉතින් අනිත් අය ඇරසුගෙන් අහනවා. ඔයා එයාලා ගැන මොනවද දැනගත්තේ? එයාලා පොයින්ට්ස් ටික ඉක්කොලි බෙදාගෙන තියෙන 2000. එතකොට මෙහෙ නිරාගි කහිද්දි එයාගේ කටෙන් ලේ එනවා. එයා වැඩිකල් ජීවත් වෙන්නේ නැති වෙයි වගේ. ඒක නිරාගිත් දැනගන්නවා. දැන් කියුමලාගේ සෙට් එකට මොනා කරන්න කියලා හිතාගන්න බෑ. මීට කලින් මෙයාලා මෙහෙම පෙරදිලාම නැහැ. මෙයාලගේ ලීඩ් එක 5000ක් ඉස්සරහින් ඉන්නවා. මෙයාලා දැන් කල්පනා කරන මොනා කරන්න කියලා තාටවත් කිසිම අයිඩියාවක් නැහැ. හැමම කල්පනා කරද්දි ෂිටාරට අයිඩියාවක් එනවා. ෂිටාරා ප්ලෑන කියලා. ඒ ප්ලෑන එක්සිකියුට් කරමු කියලා හැමෝටම කියනවා. එහෙමම ටටාව පෙන්නනවා. ටටා කනුව ළඟ ඉඳගෙන ඉද්දි අපේ කට්ටිය තව අයිටම් එකක් හොයාගෙන ඒක පොයින්ට්ස් 1000ක්. දැන් ටටා ඒක දිහා බලාගෙන ඉද්දි එයා ගාවට හතර පැත්තෙන් වට කරලා හතර දෙනා වෙනවා. ටටාට මඤ්ඤං වෙනවා. ටටාට මොනා කරන්න කියලා හිතා ගන්න බෑ. ඔයාලා ඔක්කොමයි මෙහෙට ආවේ මොකද අපිට දිනන්න ඕනේ ඒක නිසා. දැන් ඉක්මනට ටටා කනුව අල්ලලා ස්කෝර එක ඉන්ෆිනිට් කරගෙන අලන කට්ටියට ඇටෑක් කරන්න වගේ ඉන්නවා. කියුමත් මේ ගේම් එක ලයිෆ් ඕර් ඩෙත් ගේම් එකක්. ඔයාගේ අතින් කවුරු මැරෙයි කියලා අපිටවත් දන්නේ නැහැ. අපිට වෙන කරන්න දෙයක් නැහැ කියද්දි ටටා හොඳටම බයලා එයාට දාඩියක් දානවා. ළඟට එන්න එපා. ඔක්කොම මැරෙයි කිය කියා. එයා බය වෙලා ඒත් එක්කම මෙයාලා හතර දෙනාම එකට කණුව පැතර දුවගෙන එනවා. ටටාත් ඇස් වහගෙන කෙනෙක් වල්ලනවා. එතකොටම ස්කෝර් බෝඩ් එක බලද්දි 30000ක් වැඩි වෙලා ආයි 10000ක් අඩු වෙලා මේ කටේට 10000ක් එකතු වෙනවා. බලද්දි ෂිටාරව තමයි ටටා අල්ලලා තියෙන්නේ. ෂිටාරා ක්‍රියේට් කරපු ගේම් එකෙම ෂිටාරට මැරෙන්න සිද්ධ වුණා. කියුම කියන ෂිටාරට ඔයා කරපු දේවල් අපිට කවදාකවත් අමතක වෙන්නේ නැහැ. ෂිටාරත් අනිවාර්යයෙන්ම මේ ගේම් එක දිනන්න කියලා ලේසර් එක වදිනවත් එක්කම එයා එතනම ඩවුන්. ටටාරත් හෙන අවුල් ටිකක්. අනිත් හතර දෙනාටත් ගොඩක් දුකයි. ඒ වගේම යූටත් එහෙ ඉඳන් අඬනවා. දැන් මෙයාලත් කල්පනා කරනවා. දැන් පොයින්ට්ස් 4000ද 5000ද කොහෙද ඉස්සරහින් ඉන්නවා. මොනා කරන්න කියලා කල්පනා කරන අරිසුත් කියනවා. එයාලා ටීම්මේට් කෙනෙකුත් සැක්‍රිෆයිස් කරා. එතකොට නිරාගි ටටාට බනිනවා. මෙහෙමද කණු ආරක්ෂා කරන්නේ? මිට වඩා හොඳයි නිකන් හිටියනම් කියලා අරක මේක කියද්දි උසාගි කියනවා එයාට පුළුවන් විදිහ තමයි යක් කරේ කියලා. තව පෑය ඉතුරු වෙලා තියෙන්නේ. උසාගි කියනවා එයාලගේ බේස් එකට ගිහින් ඇටෑක් කරමු කියලා. නෑ කොහොමත් එයාලගේ බේස් එක ආරක්ෂා කරගෙන ඉන්නේ. ඒක හරියන්නේ නැහැ. අපි දැන් අයිටම්ස් හොයන වැඩේ පටන් ගමු. අයිටම්ස් හොයලා පොයින්ට්ස් ටික ලීක් කරමු කියලා එයාලා අයිටම්ස් හොයන්න පටන් ගන්නවා. එහෙම අයිටම්ස් හොය හොය ඉද්දි කියුමගේ ටීම් එකේ කෙනෙක් එක අයිටම් එකක් හොයා ගන්නවා. පොයින්ට්ස් 501ක්. උසාගේ අයිටම්ස් හොය හොයා යද්දි ඉස්සරහින ගෝකන්. ගෝකන් ඉක්මනට ආවිත් උසාගිව ටච් කරනවා. පොයින්ට්ස් 500ක් කැපෙනවා. එතකොටම තව 1500 අයිටම් එකක් කිංගලගේ කට්ටිය හොයා ගන්නවා. දැන් කුයින මොනා කරන්න කියලා කල්පනා කරගෙන ඉද්දි ඒ හරියට මකී ඇවිත් කුයිනව ටච් කළා. තව 500ක් අරගන්නවා. දැන් අරසු හැම කන්ටේනර් පෙට්ටියක්ම ඇරෑර යද්දි ඒ හරි ස්විච් එක තියෙනවා දකින්නවා. ඒක ටච් කරන්න යද්දිම ඇතුලෙන් යූට් අයනවා. යූට හැංගිලා ඉඳලා ඇවිත් යූට එක ටච් කරනවා. බලද්දි එකෙන් 3000ක් ලැබෙනවා. අයිටම් වල තියෙන වැඩිම ගාණ. ඒත් එක මේ හරියට කියුමත් එනවා. හිරොට හිතා ගන්න බෑ. එතකොට බේස් එක ලං කවුද? බේස් එක ලං කවුරුවත්ම නැහැ. අපි දන්නවා කොහොමත් අවලා බේස් එක ළඟට එන්නේ කියලා.
එහෙම කියලා යාලා කියාද අරිසුටත් හිතා ගන්න බෑ. එහෙමම අරිසුට කිව්ම කියනවා. එයා ගොඩක් හොඳ යාළුවෙක්. අපි ඔක්කොම එකම බෑන්ඩ් එකේ හිටියේ. එහෙම මේ දේවල් කියලා සිතාර නැති වුණ එකට දුක් වෙනවා. ඒත් අපිට වෙන කරන්න දෙයක් තිබෙත් නැහැ. මේක ගේම් එකක්. ලයිෆ් ඕර් ඩෙත් ගේම් එකක්. අනිවාර්යෙන් කවදා හරි මැරෙන්නම් වෙනවා කියලා. එයාටත් ගොඩක් දුකයි. එහෙම ආයිත් අරිසුට ටච් කරනවා. දැන් ආ මොනා කරන්න යන්නේ අරිසු? එහෙම කියලා යාලා එතනින් යනවා. දැන් කිංග්ලා පොයින්ට්ස් 12000ක් ඉදිරියෙන් ඉන්නවා. දැන් මෙයාලත් මෙයාලගේ බේස් එකට ඇවිත් මොනා කරන්න කියලා කල්පනා කරනවා. මෙයාලට මොනා කරන්න කියලා හිතා ගන්න බෑ. කුයින කිනෝ අයිටම්ස් හොයාගෙන යමු කියලා. නෑ ඒකෙන් වැඩක් නැහැ. ඒකෙන් පොඩි පොයින්ට්ස් ගාණක් විතරයි හම් වෙන්නේ. අනිත් කට්ටිය අල්ලලාවත් වැඩක් නැහැ. මෙයාලට වෙන කරන්න දෙයක් නැහැ. දැන් කෙලිම බේස් එකටම ඇටැක් කරන්න ඕනි. දැන් අරිසු හිතන්න පටන් ගන්නවා. බැරි වෙලාවත් මං කියුම වුණොත් දැන් මං මොනා කරන්නේ? එහෙම කියලා අරිසු දැන් ඉනැක්ටිව් වෙලා ඉන්නේ. එහෙමම කණු අල්ලන්නේ හදද්දි එයාට දෙයක් මතක් වෙනවා. ඒ වගේම කියුම කියපු දේවල් මතක් වෙනවා. වාට පුළුවන් උප්පරිම ශක්තිය පාවිච්චි කරලා මාත් එක්ක ෆේස් කරන්න. ඒ වගේම අනිත් ප්ලේයර්ස්ලා ගැනත් හොඳට දැනගන්න. එතකොටම අරිසුට බල්බ් එකක් පත් වෙනවා. අපි ගින් එයාලගේ බේස් එකට ඇටැක් කරමු කියලා කියනවා. කොහම හරි දෙන්නෙක් ගින් කණු ඇල්ලුවත් ඇති. අපිට පොයින්ට්ස් 20000ක් ලැබෙනවා. ටටා කියනවා. නෑ, ඒක කොහොමද කරන්නේ? අපි මැරෙ ඉන්නේ. නෑ, මාව විශ්වාස කරන්න. බය වෙන්න එපා. මගේ ළඟ සුපිරි ප්ලෑනක් තියෙනවා. එයා කියනවා. අපි දෙකොල්ල අතර තියෙන එකම දේ බය. ඒ කට්ටිය බය නැහැ. අපි බය වෙයි කියලා එයාලත් හිතන් ඉන්නේ. අපි බය නැහැ කියලා අපි ඔප්පු කරමු. එයා කියන්නේ අපි ගිහින් බය නැතුව මැරෙමු කියලාද? ඔව්, අපි රිස්ක් එකක් අරන් මේක සෙල්ලම් කරමු. මගේ ප්ලෑන් අනුව මේක අනිවාර්යෙන් හරියයි. මම මගේ ලයිෆ් එක රිස්ක් එකට දාලා මේක සෙල්ලම් කරන්නම් කියලා ඒ කට්ටියට කියද්දි ඒ කට්ටියත් වැඩේට කැමති වෙනවා. නිරාගික පයින් කැමති වෙනවා. මං කිසි දෙයකට බය නැහැ. මං ඔයත් එක්ක ඉන්නම් කියනවා. ඒ වගේම අනිත් කට්ටියත් හා කියනවා. දැන් ටටාට බේස් එක බලා ගන්න කියලා මෙහෙල හැමෝම යනවා. එහා පැත්තේ කියුම කට්ටිය එයාලට පාළුයි වගේ නිකන් කම්මැලි වගේ ඈනුන් ඇර ඇර ඉන්නවා. එතකොට මේ හරියට ගිය උසාකි ගොගොඩට ගිහින් කියනවා මං ඔට්ටුවක් අල්ලනවා මාව අල්ලන්න බෑ කියලා. පුළුවන් නම් ඇවිත් ආයෙත් වතාවක් මාව අල්ලන්න. එතකොට මකිත් කියනවා එයාට තව පොයින්ට්ස් 50යි තියෙන්නේ. ඔයා ඇල්ලුවොත් එයා මැරෙයි. ඒක අහලා ගොකන් මං ඇල්ලුවොත් ඔයා මැරෙනවා කමක් නැද්ද? එතකොට උසාකිත් හා කියනා වගේ දුවගෙන යනවා. පිටිපස්සෙන් ගොකනුත් එළවගෙන එනවා. එතකොටම කුයිනා අරිස්සු නිරාගි ඒ තුන්දෙනා ඒ හරියට එනවා. දැන් මෙයාල තුන්දෙනාත් කනුව ටච් කරලා ලෑස්ති වෙනවා මෙයාලට ඇටැක් කරන්න. එතකොට අරහේ ගෝකන් එයාගේ පස්සෙන් පන්නගෙන යනවා. ගෝකන් උසාගිව ටච් කරන්න ඔන්න මෙන්න 99 වගේ උසාගි බේරෙනවා. ඒත් ගෝකන් අතහරන පාටක් නැහැ. පුළුවන් තරම් හයියෙන් උසාගි පස්සෙන් එල්ලවගෙන යනවා. එහෙම මුසාගිට එතන ඉහට යන්න තැනක් නැහැ. එතන හිර වෙනවා. පිටිපස්ස හැරලා බලද්දි පිටිපස්සේ ගෝකන් ඒ වගේම මෙහෙ මෙයාලා එකම වෙලාවේ කනුව පැත්තට තුන්දෙනාම දුවගෙන යනවා. ඒ වගේම උසාගි උසාගි ගැම්මක් අරන් එක පිම්මෙන් ටිකක් දුරින් තියෙන කැන්ටේනර් පෙට්ටියට පනිනවා. කොහොම හරි අල්ලගෙන ඒක උඩට නගිනවා. පිටිපස්සෙන් ගෝකනුත් එනවා. ගෝකනුත් උඩින් ඇවිත් ටච් කරන්න ඔන්න මෙන්න උසාගි නූලෙන් බේරෙනවා. කුයිනා මකිට වෙට්ටු කප කපා ඉන්නවා. ඒ වගේම හීරෝ කියුම ගාවට ගිහින් ඉක්මනටම කනුව ටච් කරන්න යද්දි කියුම අරිසු ගාත අල්ල ගන්නවා. බලද්දී අරිසුට මුකුත්ම වෙන්නේ නැහැ. මොකද අරිසු ඉනැක්ටිව් නේ. කියුම අරිසු ඇල්ලුවානේ. ඒක නිසා දෙන්නටම කරන්ට් එක වදිනවා. දෙන්නම විසිරලා වැටෙනවා. ඒ ගැප් එක පාවිච්චි කරලා නිරාකි එයාගේ කටෙන් එන ලේ ටික යූටගේ මූණට විදලා එයා ඉක්මනටම ගිහින් කණු අල්ලනවා. දැන් කුයිනගේ අවස්ථාව. ඉක්මනට යූටවත් අල්ලු කරගෙන ගිහින් නිරාකි මකිව ටච් කරනවා. මකි ඉලෙක්ට්‍රික් ෂොක් එක වැදිලා වැටෙද්දි කුයිනත් ඒ ගැප් එක පාවිච්චි කරලා වේගෙන් දුවනවා. ඒත් මකි දූගෙන ඇවිත් කුයිනට ඇටැක් කරනවා. කුයිනට ඒ කණු අල්ලගන්න බැරි වෙනවා. මෙයාලට ඉතුරු වෙලා තියෙන තව විනාඩි 20යි. මෙයාලට දැන් මුකුත් කරගන්න බෑ. තව අයිටම්ස් එකක්ද දෙකක්ද ගොඩ තියෙන්නේ. ඒක ගත්තත් පොයින්ට්ස් 3000ක් නම් ගන්න බෑ. දැන් අරිසුලා ආයෙත් එයාලගේ බේස් එකට එනවා. කුයිනත් සමා වෙන්න කියනවා. දැන් නිරාගි නිරාගි ටටා ගාවට ආවෙත් කියනවා ඔයා නිසා අපි හැමෝම මැරෙන්න හදන කියලා. ඒක අහලා ටටාට ෆුල් අප්සෙට්. උසාගි උසාගි කොහොම හරි අයිටම් එකක් හොයමු කියලා එතනින් යනවා. නිරාගි නිරාගිටත් පට්ට කේන්ති. එයාත් දන්නවා කොහොමත් මැරෙන්න යන්නේ කියලා. එයාගේ කටෙන් ලේත් දෙනවා. එහම කුයිනා කුයිනටත් ෆුල් අප්සෙට්. එයා තැනකට ගිහින් එතන වාඩි වෙලා කල්පනා කරනවා මොනා කරන්නත් මෙයාලට තියෙන තව විනාඩි 10යි. දැන් උසාගි හැමතැනම හොයලා හොයලා කොහොම හරි අනිත් අයිටම් එක හොයා ගන්නවා. පොයින්ට්ස් 2500යි. දැන් මෙයාලට ගන්න තියෙන තව පොයින්ට්ස් 500යි. එක්කෙනෙක්ව ටච් කරොත් ඇති. අරිසුත් ඒක දැකලා තව පොයින්ට්ස් 500යි තියෙන අපි මොනා හරි කරන්න ඕනි. එහෙම කියලා දුවන්න හදද්දි ටටා කියනවා කොහේ යන්නේ? ඔයා ගියොත් මැරෙයි. ඔයාට වඩා යාලා ගාව පොයින්ට්ස් වැඩි. එහෙම කියද්දි මේ ඉඳන් මැරෙන එකට වඩා මොනා හරි ට්‍රයි කරන එකම හොඳයි කියලා අරිසු එතනින් දුවල යනවා. මෙහෙ උසාගි එද්දි ඒ හරියට නිරාගි එනවා. නිරාගි එතකොට මෙයා ලේ වමන අරන්. ඔව් නිරාගි තමයි. අපි තාම පැරදි නැහැ. අපිට තව වෙලාව තියෙනවා. ඉක්මනටම අපි ගිහින් පොයින්ට්ස් 500ක් අරගමු. එහෙම කියලා යමු කියලා එතනින් යන්න හදද්දි නිරාගි අතින් අල්ලලා උසාගිව නවත්තනවා.
අපි හැමෝම මැරෙන්න හදන්නේ. ඔයා මම එහෙම කියලා යා මුත්තු විදියට කතා කරන්න පටන් ගන්නවා. ඔයා දන්නවද? ඉස්සර ලෝකෙදී මම බයගුල්ලෙක්. කාටවත් මාව පෙන්වන්න බෑ. හැමෝම වට කරගෙන මට ගහනවා. ඒත් මේ ලෝකෙ එහෙම නෙවෙයි. ඔයා දන්නවද? කිව්ම හරි. කිව්ම කිව්වනේ. මැරෙන්න යද්දි තමයි අපි කවුද කියලා අපිම දැනගන්නේ. මං දැනගත්තා මං දැන් කවුද කියලා. මට යාළුවා කියලා කවුරුවත්ම නැහැ. මම කුණු ගොඩක්. එහෙම කියලා උසාගිට ඇටැක් කළා. උසාගිව රේප් කරන්න හදනවා. උසාගිත් පුළුවන් තරම් එයාගෙන් බේරෙන්න හදනවා. ඒත් නිරාගි උසාගි බෙල්ලෙන් අල්ලලා හින කරලා අපි එදා පටන් ගත්ත එක අවසානයේදී අද ඉවර කරමු. එහෙම කියලා උසාගිට ඇටැක් කරන උසාගි ඔළුව වැදිලා උසාගිට සිහි නැති වෙලා යනවා. තව මිනිත්තු 9යි තියෙන්නේ. ටටත් ටටත් මොනා කරන්න කියලා කල්පනා කරනවා. ඒ වගේ කුයිනා අරිසුතරේ දුවනවා. කිව් මාස දිහා බලාගෙන ඌ ගයි කෑ ගගා අතලෙක ඉන්නවා. එහෙමම මේ කොටසත් ඉවර වෙනවා. Alice in Borderland Season 2 Episode 3 මේ කොටස පටන් ගන්නවත් එක්කම අපේ ටටාගේ ෆ්ලෑෂ්බැක් එක. එයා කාර් ෂෙඩ් එකේ වැඩ මැකැනික් කෙනෙක් විදිහට අලුත් කෙනෙක්. එයාට තාම හරියට වැඩ ටිකක් බැහැ. එයාගේ යාළුවාද කොහෙද කාටෝ කියලා. එයාගේ යාළුවා හැමදේම එයා කියා දෙනවා. ඒ වෙලේ ඔය ජැක්කි කොහොම නෙවෙයි තියන්නේ හරියට තියන්න ඕනේ කියලාත් මතක් කරනවා. එහම රෑත් ඒ ගැන කතා කරලා ඊළඟ දවසේ වැඩ කරගෙන ඉද්දි කාට කියන හරි හරි දැන් ඔයා ඇති ගිහින් ජැක්කි එක පහත් කරන්න කියලා. එයා මම මේ වැඩ ටික බලා ගන්නම් කියලා එයා ඇතුළෙම ඉන්නවා. ඒ කාලා ටටත් ගිහින් එළියෙන් තියෙන ජැක් එක පහත් කරනවා. එතකොට ඇතුළේ ජැක් එක එයා හරියට තියලා නැහැ. ඒක නිසාම දඩංගයි කාර් එක කාටෝ යට කරනවා. මෙයාට මොනා කරන්න කියලා හිතා ගන්න බෑ. ඉක්මනට ආයෙත් ජැක් එක උස්සනවා. මෙයාලා හැමෝම එළියට ගත්තිත් කාටෝගේ අත චප්ප වෙලා. ඒක නිසාම මැනේජර් ආයෙ කාටෝගෙන් වැඩක් නැහැ. අත ආයෙ ගන්න දෙයක් නැති නිසා කාටෝව අස් කරලා රස්සාවේ මේ ගැන හිලට ටටට ෆුල් අප්සෙට්. එයා නිසානේ හැම දෙයක් මොනේ කියලා එයාට ලොකු ගිල්ටි ෆීලිං එකක් ඇති වෙනවා. ඒ වගේම දැන් එයා ඒ ගැනත් කල්පනා කරනවා. මෙයා දැන් කල්පනා කරනවා මෙයාල වෙනුවෙන් මම මොනා හරි කරන්න ඕනි කියලා. එහෙමම ටාටාගේ බ්‍රේස්ලට් එක බලනවා. තව මෙයාලට තියෙන විනාඩි 9යි. අරේ නිරාගි නිරාගි උසාගි ළඟට යද්දිම එක්මිට මෙයාලට අරසු ඇවිත් නිරාගිට ඇටැක් කරනවා. බොහෙම මොනා කරන්නේ මම මැරෙන්න කලින් ඔයගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් එක පොඩි ෆන් එකක් ගන්න ගියේ කියලා කියද්දි අරසුට කේන්තිකින් දෙනවා හක කුඩු එන්න. ඔබ කොච්චර ගහවත් වැඩක් නෑ අරසු. අපි තව විනාඩි කිහිපයක් ජීවිතෙන් අතර ඉන්නේ. ඔයත් මං වගේ තමයි. එහෙම කියලා නිරාගි අරක මේක කියනවා. එතකොට අර කියුමලගේ සෙට් එක. එයාලත් බලන් ඉන්නවා මෙයාලා මොනවද කරයිද කියලා. එයාලම කියනවා එයාලට කරන්න දෙයක් නැහැ. තව මිනිත්තු කිහිපෙන් එයාලා මැරෙයි කියලාත් කතා වෙනවා. කිව්මත් ආ මං ටික දුරක් ඇවිදලා එන්නම් කියලා. එයා ටිකක් දුරට ඇවිදගෙන යනවා. කුයිනා කුයිනාත් බලාපොරොත්තු අත්හැරලා තියෙන්නේ. මම මෙතනම මැරෙනවා කියලා කියා ගන්නවා. එතකොට අරිසු. අරිසු උසාවිය කරේ දාගෙන එයා අර කනුව ළඟටම යනවා. ගිහින් උසාවිය බිම තියද්දි උසාගි මට සමා වෙන්න. ඔය අවසාන මොහොතෙත් මාව බේරුවා. එහෙම කියද්දී අරිසුත් නෑ නෑ මං තමයි වගෙන් සමාව ගන්න ඕනි. සෝරි කියලා එයාත් කියනවා. ඒ වගේම සුපර් මාකට් එකේ කතා කරපුවත් මතක් වෙනවා. ඒ වගේම කියුම දෙයක් කියනවා. ඒකත් මතක් වෙනවා. කියුම කියන්නේ මට කවදාකවත් මිනිස්සුන්ට බල කරන්න බෑ. කිසිම හේතුවක් නැතුව ආව ෆලෝ කරන්න කියලා. ඔයා යාලට ඇහුම්කන් දෙන්න. ඊට පස්සේ යාලා ඔයා ළඟටම එයි. එතකන් ඔයා වෙයිට් කරන්න. එහෙම කියලා උපදේශයක් දීලා තියෙනවා. ඒ ගැන තරසු කල්පනා කරනවා. එත් එක්කම තව විනාඩි 7යි තියෙන්නේ. එහෙම අරිසු දුවල යන්න හදද්දි ඒ හරි හබරගේ මුහුද දිහා බලාගෙන කියුමා ඉන්නවා. එහෙම අරිසුත් කියුමා ළඟට යනවා. කියුමා දැන්වත් කියන්න තව විනාඩි 5 ඉතුරු වෙලා තියෙන්නේ. මට ඇත්ත දැනගන්න ඕනේ මම මැරෙන්න කලින්. එහෙම කිව්වත් කියුමා කියනවා ඔයාම හොඳට දන්නවා ඒක මට කියන්න බෑ කියලා. මං හිතුවා එහෙම කියයි කියලා. එහෙම කියලා අරිසු ෆුල් අප්සෙට් එකේ. මොනා වුණත් තව විනාඩි 5 එයා ජීවිතෙන් අතර ඉන්නේ අරිසු. ඉතින් අවසාන වතාවට ඔයා වගේ කෙනෙක් මුණ ගැහුණ එකට සතුටුයි. මම මැරෙන්න කලින් අවසාන වතාවට හෑන්ඩ් ෂේක් එකක් කරමු කියලා කියනවා. මොකක් හෑන්ඩ් ෂේක්ද? තව විනාඩි 5ක් තියෙනවා ගේම් එක ඉවර වෙන්න. දැන් මං හෑන්ඩ් ෂේක් එකක් වුණත් බැටල් එකක් වෙනවා. එතකොට ඒකෙනුත් මං දිනයි. එහෙම කියලා කියද්දි අරිසු කියනවා මම මැරෙන්න කලින් ඔයාගෙන් ලොකු දෙයක් ඉගෙන ගත්තා. ඔයා හරි. ඔයා කිව්වනේ අනිත් අයට ඇහුම්කන් දෙන්න කියලා. ඇහුම්කන් දීලා එයාලා ඔයාලා ගාවට එනකම්ම වෙයිට් කරන්න කියලා. ඒක හරියටම හරි. මටත් දැන් තමයි තේරුන්නේ. කිව්මා ඔයා මගේ ප්‍රතිවාදියා. ඇහ වුණත් මට ඔයාට තැන්කියු කියන්න ඕමනයි. මොකද ඔයා නිසා තමයි මේ දේවල් මට තේරුම් ගන්න පුළුවන් වුණේ. මම දන්නවා මට වැඩි වෙලාවක් නැහැ. අවසාන වතාවට අපි හෑන්ඩ් ෂේක් එකක් කරමුද කියලා අහනවා. ඒක අහලා කිව්මත් පවුනේ මැරෙන්න කලින් ඔයාගේ අවසාන ආසාව ඒක කියලා හිතාගෙන වැඩේට හා කියනවා. ඒකට අරසුත් තැන්කියු කිව්මා. ඔයාත් එක්ක බැල් කරපුට මටත් සතුටුයි කියලා කිව්මත් කියලා අතරත දෙනවා. අරසුත් ඉක්මනටම අතාල්නවා. එතකොට මරහේ බැටල් කියලා පෙන්නනවා. ඒ වගේම
බැටල් එකෙන් දිනන්න වෙන කවුරුවත් නෙමෙයි අරිස්සු. එයාලගේ පොයින්ට්ස් 15000ක් විතර තිබිලා කොමාර කියුමට වඩා වැඩියෙන් තිබිලා තියෙනවා. ඒක කොහොමද උනේ? ඒක අපිටත් හිතා ගන්න බෑ. කියුමරත් නිකන් කරකවලා අතහැරියා වගේ. අරිස්සු මේ කොහොමද ඔයා කරේ? ට්‍රික් එකක්ද? නෑ මේක ට්‍රික් එකක් නෙවෙයි. එහෙම කියනත් එක ෆ්ලෑෂ්බැක් එක පෙන්නනවා. විනාඩි 7ක් තිබ්බනේ. එහෙමම නැවතිලා කියුමා ළඟට ආවා කියන පෙන්නුවේ. කියුමා ළඟට එද්දිත් විනාඩි 5ක් වුණා. ඒ විනාඩි දෙක ඇතුළත වෙන සිද්ධියක් වෙලා තිනවා. ඒ තමයි අපේ ටටා. ටටා මොනා කරන්නේ? හැර දින කැන්ටරේ බොක්ස් එකක් ළඟට ගිහින් ඒ දොරේ අත තියලා අතට ඩාංගයි ගගහ. ඒ ගත කඩන්න try කරනවා. ඇයිද ගොත එයාගේ බ්‍රේස්ලට් එක එලියට ගන්නලු. හීරෝ අරිසුත් ළඟට ගිහින් ඔක නවත්තන්න කියලා කියනවා. නෑ නෑ මට සුපිරි අයිඩියා එකක් තියෙනවා. මේ බ්‍රේස්ලට් එක ගලවලා වගේ පොකට් එකේ දාගෙන ගිහින් කවහරි අල්ලන්න. එතකොට මේක දරගෙන දිනන්න පුළුවන්. තව පොයින්ට්ස් 500යි නෝනි. මේ වැඩේ අනිවාර්යෙන් ඔයා කරන්න ඕන. අනිත් අය හැමෝම වෙනුවෙන් කියලා ටටාම කියනවා. හීරෝටත් වෙන කරන්න දෙයක් නැහැ. අනිත් අය බේරගන්න මේ දේවි කරන්නම් වෙනවා. ටටා කියනවා. ඔයා බය වෙන්න එපා මන්නේ කියන්නේ. එහෙම කියලා අරිසුටම අත කඩන්න කියනවා. අරිසුත් මුලදී මට කරන්න බෑ කියලා කියනවා. ඒ ටටා කියනවා අනිවාර්යෙන් මේක කරන්න ඕනි. එහෙම කියද අරිසුත් හිත ගල් කරගෙන ඒ වැඩේ කරනවා. එතකොට ටටාගේ අතෙන් ලේ ගුජු ගුජු ගයි ගලනවා. එහෙම දීදී අරිසුට බ්‍රේස්ලට් එක ගලවලා දීලා කොහොම හරි මේ තරගෙන් දිනන්න කියනවා. අරිසුත් ඉක්මනට මේක පොකට් එකේ දාගෙන තමයි කියුමා ළඟට ගිහින් තියෙන්නේ. ටටා ළඟ පොයින්ට් 100ක් මුලදී තිබ්බා. සිටාර වැල්ලුවට පස්සේ තව පොයින්ට්ස් 10000ක් ආවනේ. ඔක්කොම 10100ක් තියෙනවා ටටා ළඟ. දෙකම එකතු කරාම 15000ක් විතර තියෙනවා. ටටා හැමෝම වෙනුවෙන් එයාගේ ජීවිතේ කැප කරලා මේ වැඩේ කරා. මේ කහලා කියුමට මුකුත් හිතා ගන්න බෑ. අරිසු ඔයා මාව ට්‍රික් කරා නේද? එහෙම කළා ෆුල් අප්සෙට් වගේ. ඒ වුණාට එයා හිත හදා ගන්නවා මැරෙන්න බය නැහැ කියලා කියනවා. සිටාරත් නැති වුණානේ. එයත් එකම අනේක හොඳයි කියලා වගේ කියනවා. ඒ වගේ මරහෙ. ගෝකන් කියුමට බයිනවා අපිව කෑවා කියලා. ඒතොර අනිත් අය කියනවා නෑ නෑ. කියුම නිසා තමයි අපි මෙතන ඉන්නේ. කියුම නැත්තම් අපි මෙහෙමවත් නැහැ. එහෙම කළා ඌටත් කියනවා හැමෝම මේක පිළිගන්නවා. ඒ වගේ මෙහෙ අරිසු. අරිසු කියනවා කොහොම හරි මේ ගේම් ටික නවත්තන්න ඕනි. ප්ලීස් මේක විතරක් හරි කියන්න. මේ ගේම් ටික කරුවොත් අපේ ලෝකෙටම ආයෙත් යවනවද? නැත්තම් මේ සිටිසන් කෙනෙක් කරනවද? එහෙම කියලා අරිසු කොච්චර දේවල් ඇහවත් එයා මොකුත්ම කියන්නේ නැහැ. එයා කියනවා you are the master of own fate. ඒ කියන්නේ ඔයාගේ දෛවයට අධිපති ඔයා. එහෙම කියනොත් එක වෙලාවක් ඉවර වෙනවා. එහෙම ටිකක් කියුම ඉස්සරහට යද්දි නෑ මං ඔයා මැරෙනවට කැමති නැහැ. ඒතකොට කියුම හැල්ලා කියනවා මේ තරඟ පටන් ගද්දිම මැරෙනකෙ ඩිසයිඩ් කරලා ඉවරයි. එක්ක ඔයා මැරෙනවා නැත්තම් මං මැරෙනවා. ඒතකොට අරිසු කියනවා ඔයා විතරක් මේ තරඟට එළියේ මුණ ගැහලා තිබ්බනම් අපි දෙගොල්ලෝ හොඳ යාළුවෝ වෙයි නේද? ඔව් අනිවාර්යෙන්. කොහොමත් ඔයා මගේ යාළුවා කියලා කියුම උපදේශකුත් දෙනවා. ඔයා කාගේවත් මාර්ගේ ෆලෝ කරන්න එපා. ඔයාගේ මාර්ගේ ඔයා යන්න. ඔයාගේ ජීවිතේ ඔයාගේ. එහෙම කළේ හැරෙ තින කණුවක් උඩ නැගලා මැරෙන්න ලෑස්ති වෙනවා. අර යාර තුන් දෙනාගේ දැස් වලින් කඳුළු එනවා. එහෙමම ලේසර් එකේ වැදිලා. එකටම කියුම. පස්සේ අර තුන් දෙනා. එහෙම කළේ කිංග්ලගේ ටීම් එකේ හැමෝම මැරෙනවා. එත් එක මුඩ කින් ක්ලබ් එක දාලා තිබ්බ වායු බැලුනේ අන්න ඒකත් පිපිරිලා බිම වැටෙනවා. ඒ කියන්නේ මේ ගේම් එක ඉවරයි කියන අර්ථය. කවුරු හරි මොනා හරි එක ගේම් එකක් ඉවර කරත් ඇති ඒ ගේම් එක හැමමම නැති වෙලා යනවා. දැන් උසාගි සිහි නැති වෙලා ඉද්දි කුයි නැවෙත් යාව නැගිට්ටවලා අපි දිනුවා කියලා කියනවා. එයාටත් හිතා ගන්න බෑ. දැන් හිරෝ අරිසුත් ඉක්මනටම ටටා ගාවට දුවන් ඇවිත් ටටාව ඇහැරවනවා. ඒ ටටාට ගොඩක් අමාරුයි. ටටත් මං හිතුවා මට පුළුවන් වෙයි කියලා. ඒ වගේ මං ඒක කරා. ඔව් ටටා අපි දින්නා. ඔයා නිසා තමයි අපි දින්නේ. ඒ කාලා ටටත් තෑන්ක් යූ කියනවා. එහෙමම වැටෙන එක තමයි. ආයෙත් එයා නැගිටින්නෙම නැහැ. එයා ගතින් ලේ ගොඩක් ගලපු නිසා එයා එතනම මැරෙනවා. අරිසුත් අරිසුත් යන්න එපා කියලා අඬනවා. එහෙමම ඊළඟ සීන් එකේ එයා වල දාලා එයා හරි සොහනක් වගේ පොඩියට හතලා ටටාව සිහි කරවලා එයාලා දුක් වෙනවා. එතකොට නිරාගිත් නිරාගිත් කියනවා මං හිතුවේ නෑ මට ජීවත් වෙන්න පුළුවන් ඒ කියලා. පල් නිසා තමයි මං අද ජීවත් වෙන්නේ. අරිගතෝ තැන්ක් යූ කියලා එතනින් යනවා. එහෙම මෙතනින් ඒ සීන් එක කට් කරලා එදා රෑම තව තරගයක් පෙන්නනවා. හාර්ට් ජේ හාර්ත බූරු. ඒ ගේම් එකේ තියෙන ටෙයෝ ප්‍රෙසන් එකේ දැන් කෙනෙක් ඒක ඇතුළට යද්දි ඒකේ නෝටිස් එකක් ලයිලා තියෙනවා. මේ කොලර් එක දාගෙන උඩ තට්ටුට යන්න කියලා. මෙයා තමයි අවසානේ අද කොහෙද? එයාත් ඒ කොලර් එක දාගන්නවා. ඒ කොලර් එකේ පිටිපස්සේ රුවිත හාර්ත කලාබර ස්කෝප් අන්න ඒ වගේ සංකේත තියෙනවා. ඒකෙන් එකක් විතරක් පත්තු වෙනවා. මෙයාගේ පත්තු වෙන ක්ලබ්ස්. දැන් මෙයා තොට තටුට ඇද්දි ඒ හැරි ගොඩක් කට්ටිය මෙයා වගේම ඉන්නවා බෙල්ලට කොලර් එකක් දාගෙන. එතන අපි සුදු කොණ්ඩයක් තින්නවා. අප්පා ඇතියන්තං සුදු කොණ්ඩයාගේ ෆෑන්ස්ලට හිතෙනවා ඇති. සුදු කොණ්ඩයට කැමති කට්ටිය ලයික් එකක් දාලා යටින් කමෙන්ට් එකක් දාන්න. දැන් අවසානයක් ආවනේ. ඒක නිසා ගේම් එක පටන් ගන්නවා. මේ ගේම් එකේ නම සොලිටරි කන්ෆයින්මන්ට්. ඔයාලා දන්නවනේ හાર્ඩ් ගේම්ස්. වැඩි අමාරුවක් නැහැ.
එවුනාට අනිත් එකේ ෆීලිංග්ස් එක්ක සෙල්ලම් කරන ගේම් එකක්. ඒක නිසාම තීරණය ගන්න ගොඩක් අමාරු ගේම් එකක්. නරක මිනිස්සු හොඳ මිනිස්සු නරක වෙන ගේම් එකක්. ඉතින් ඒ වගේ තමයි සිම්පල්. මෙයාලගේ කොලරගේ පිටිපස්සේ තියෙන සිම්බල් එක. ඒක හරියටම ගෙස් කරලා කියන්න ඕනි. ඉතින් මෙයාලට මෙයාලගේක බලා ගන්න බැහැනේ. ඒක නිසා කවුරු හරි කෙනෙක් බලලා කියන්න ඕනි. මේක තමයි මෙයාලගේ සිම්බල් එක කියලා. ඉතින් මෙයාලට වෙලාවක් දෙනවා. වෙලාව ඉවරන ගමන් ග්‍රේල් වල රූම්ස් තියෙනවනේ. අන්න ඒ රූම් එකක් ඇතුළට ගිහින් එයාලගේ සිම්බල් එක ගෙස් කරන්න ඕනි. ඒක හරි ගියොත් එයාලට ජීවිතුන් අතර ඉන්න පුළුවන්. නැත්තම් කොලරගේ පිපිරලා චක බ්ලාස් වෙනවා. කොණ්ඩේ ළඟ හිටපු කෙනා. ආ කොලරගේ තියෙන සිම්බල් එක කියන්න ඕනි කනේ. කන් හරි ඇහවත් කියයි. ඉක්මනටම ගේම් එක ඉවර වෙයි. ගොඩක් ලේසි නේද? හැමකෙදි කොණ්ඩයා. නෑ මං හිතන්නේ ඒක ලේසි වෙයි කියලා. ඒත් එක මෙනස්මන්ට් එක කියනවා. මේ ගේම් එකේ සාරාංශයම කොහොමද ඔයාලගේ අනිත් ප්ලේස්ලා විශ්වාස කරන්න කියන එක. ඒ වගේම ජැක් ඔෆ් හාර්ට්ස් ගේම් පරිස්සම් වෙන්න. දැන් තමත් එයා ඔයාලා අතර ඉන්නවා. පැයකට වතාවක් මේ ගේම් එක රිපීට් වෙනවලු ජැක් ඔෆ් හාර්ට්ස් මැරෙනකම්ම. කොහමද ජැක් ඔෆ් හාර්ට්ස් හොයාගෙන මැරුවොත් එහෙම නැත්නම් මැරුණොත් මේ ගේම් එක ඉවර වෙනවලු. එහෙම නැත්නම් අවසාන වෙනකම්ම මේ ගේම් එක සෙල්ලම් කරන්න ඕනි. අවසානට ඉතුරු වෙන කෙනා දිනුම්. ඒ වගේම මේ ගේම් එකේ චීට් කරන්න බැරිලු රිෆ්ලෙක්ටර් මැටීරියල්ස් වලින් බලලා. එහෙම කරා කියලා දැනගත්තොත් ෂොට් එක හම් වෙනවලු. ඒ වගේම වෙපන්ස් පෙන්නලා වයලන්ස් ඇති කරන්නත් බෑ. ප්ලේස්ලාව මරන්නත් බෑ. සුදු කොණ්ඩෙක් කියනවා. ජැක් වැරදි උත්තර දෙනකම්ම මේ ගේම් එක නැවතින් නැති වෙයි. එහෙම කියද්දිම එනන්සලත් කියනවා. මේ ගේම් එකට නිමාවක් නැල්ලු. ජැක් මැරෙනකම් පැයකට සැරයක් මේ ගේම් එක අනිවාර්යෙන් සිද්ධ වෙනවලු. එතකම් මෙහෙ කන්න බොන්න ගොඩක් ෆුඩ්ස් ඕන තරම් තියනවා කියලාත් කියනවා. ඒ විතරක් නෙමෙයි මේ ගේම් එක ඇතුළේ ඉන්නකම් එයාලගේ වීසා එකත් එක්ස්පයර් වෙන්න ඇල්ලු. සුදු කොණ්ඩෙක් කියනවා. අනිවාර්යෙන් අපිට බොරු කියන්න පටන් ගන්න වෙනවා. ඒතර තමයි අපිට ජැක් ඔෆ් හාර්ට්ස් හොයා ගන්න පුළුවන්. හොයලා මරන්න පුළුවන්. එහමම ගේම් එකත් පටන් ගන්නවා. 20 දිනක් සහභාගී වෙලා ඉන්නවා. එතකොටම ඩබලක් ඇවිත්. අපි දෙන පාර්ට්නර්ෂිප් එක අපි දෙන්නගේ කියාගමු කියලා. දෙන්න කියන්න හදද්දි මෙතනට කෙනෙක් ඇවිත් කියනවා. අපි දැන් 20ක් ඉන්නවා. එක්කෙනාට එක්කෙනා එලිමිනේට් කරොත් විතරයි ජැක් ඔෆ් හාර්ට්ස් හොයා ගන්න පුළුවන්. එහම කියලා කියද්දි ඒකට වැඩි ගණන් ගන්න නැහැ. සමහරු එද්දිම යාළුවෝ විදිහටත් ආවනේ. ඒ කට්ටිය එහෙම වෙන වෙනම යනවා. දැන් එතන තට්ටයක් ඉන්නවා. ටිකක් මැර පාට ඩයල් එකක්. එයා එහෙරි ඉන්න අයින්සෙක් කෙනෙක් ගාවට යනවා. එයා ටිකක් බය වෙනවා. එතකොට මෙහෙ නිල් පාට අඳගත්තු ලේඩි කෙනෙක්. එයා කියනවා අපි ඔක්කොම ටීම් එකක් වෙලා කියාගමු. එතකොට කාටවත් බොරු කරන්න බැහැනේ. ඒක අහලා ටික දෙනෙක් එයාත් එක්ක ගෲප් වෙනවා. එතකොට අර මොට්ට මැර ඩයල් එක. එයා නිකන් බලින් බය කරලා මගේක කියන්න කියලා අහනවා. එයා ටිකක් බය වෙනවා. ඒ වගේම ඊට එහා පැත්තේ ඉන්න කෙනෙක් අර අවසානට ආවේ. අන්න එයා එතනින් යද්දි එයා දිහා කොණ්ඩ ඉස්සරහට දාගත්තු ඩයල් එකක් බලන් ඉඳලා එයා ගාවට යනවද කොහෙද? එහම මේ සුදු කොණ්ඩයා. සුදු කොණ්ඩයා ගාව හිටපු මිනියන් ගයි. එයා අහනවා අපි දෙන පාර්ට්නර්ස්ලා වෙමුද කියලා. යකින් එකට ෂෙයා කරගමුද කියලා. එතකොට තමයි සුදු කොණ්ඩයා ගොඩක් දේවල් කියනවා. අපි හැමෝම දන්නවා සුදු කොණ්ඩයා කොච්චර බුද්ධිමත්ද කියලා. ඔයාට මේකෙන් බේරෙන්න ඕන නම් ඔයා අනිත් අය දිහා හොඳට වොච් කරගෙන ඉන්න ඕනි. කවුරු හරියට උත්තර දෙන්නේ එයාලා තමයි වැඩිම වොච් කරන්න ඕනි. අපි කොහොමද ජැක් ඔෆ් හාර්ට්ස් හොයා ගන්න ඕනි. පොඩි පොඩි සියුම් දේවල් පාව හොඳට නෝට් කරන්න ඕනි. හැමෝගෙම හැසිරීම් දැන්ම මෙයාලා ගෲප් වලට බෙදෙන්න පටන් ගන්නවා. කවද විශ්වාස කරන්නේ කවද විශ්වාස කරන්නේ නැත්තේ කියලා. කවුද දන්නේ කවුරු වුණත් ජැක් ඔෆ් හාර්ට්ස් වෙන්න පුළුවන්. මම වෙන්නත් පුළුවන්. අර දෙන්න බලන්න. එහෙම කියලා කපල්ලයක් වගේ ඉන්න ඩබලක්ව පෙන්නනවා. ගේම් එක පටන් ගන්න කලින්ම එයාලා දෙන්න ගොඩක් ලං වුණා කියලා කියනවා. ඒ ඩයලොග් ගොඩක් බුද්ධිමත්. එයා ගේම් එක පටන් ගන්න කලින්ම එයාත් එක්ක කතා කරලා යාළු කරගත්තා. එයාලා දැන් එකිනෙකාගේ සිම්බල්ස් එකිනෙකාට ෂෙයාර් කරයි. එතකොට අර කොණ්ඩේ මූණ වන් හිටි ඩයල් එක. එයාගෙන් අවසාන ආපු කෙනාගේ අන්න එයාගෙන් පාර්ට්නර් වෙමුද කියලා අහද්දි අවසාන ආපු කෙනා මෙයාගේ හැටි මෙයාගේ ගතිගුණ ඒ විදිහටම කියනවා. "වා මේ මූණ වන් ඉන්න ඔයා කැතයි කියලා අනිත් අය කියන්න හොඳ නැහැ කියලා." එහෙම කියලා ගොඩක් දේවල් කියද්දි ඒව ඇත්තද කොහෙද? මෙයාම ෂොක් වෙනවා. "ඔයා ඇවිත් මගෙන් මෙහැවනේ. ඒකට මම ඔයාට කැමති. අපි දෙන පාර්ට්නර්ස් වෙමු" කියලා අවසානට කියනවා. මෙයාලා දෙන මෙහෙම කතා වෙනකොට ඉඳන් කොණ්ඩයා හොඳට බලන් ඉන්නවා. එයා හැම කෙනාම හරියට නෝට් කරනවා. එතකොට මෙයාලා දෙන්න ගාවට අර ගෲප් එකක් හැදුවේ. එකිනෙකාට එතකොට විශ්වාසය වැඩි වෙනවනේ. කෙනෙක් යාගේ සිම්බල් එක කිව්වොත් ඔක්කොම ඒක තමයි කියලා කිව්වොත් විශ්වාසය වැඩිනේ. ඒක නිසාම ගෲප් එකක් එකතු කරලා මිනිහෙන් ගිනු සුදු කොණ්ඩයන් ගිනු තවිත් තහනවා. "ඔයාලත් අපි ගෲප් එකට ජොයින් වෙනවද" කියලා සුදු කොණ්ඩත් හා කියනවා. එතකොට අර මැර තට්ටයා එයා අර බලයෙන් වගේ එකන් ගිහින් එයාගේ සිම්බල් එක අහගන්න ට්‍රයි කරනවා. දැන් එහෙමම හැමෝම පාර්ට්නර්ස් වෙලා ෆස්ට් රවුන්ඩ් එක හැමෝම එයාලගේ ආන්සර්ස් ටික අහගන්නවා. සුදු කොණ්ඩ හැමෝම දිහා නෝට් කරනවා අර කපල් එක දිහා. එයාගේ මට හිටිය අලුතින් පාර්ට්නර්ස් උනේ අන්න ඒ දෙන්න දිහා. එහෙම කියලා හැමෝම නෝට් කරනවා. පළවෙනි රවුන්ඩ් එකේ හැමෝගෙම උත්තරේ හරි කවුරුවත්ම මැරෙන්නේ නැහැ. ජැක් ඉන්නවනේ. ජැක් කාව හරි මරන්නමයි ට්‍රයි කරන්නේ. ඒත් මේ සැරේ කාවත් ජැක් මරලා නැහැ. දැන් මෙයාලා මෙහෙම ආයෙත් ඒ විදිහටම කරන්න හදද්දි අර මැරයා ඉන්නවනේ.
මරේ අර අහිංසකයාට ගහලා ගහලා මොකද්ද මගේ බෙල්ල තියෙන එක කියලා අහනවා. එතකොට එයා හරියටගේ අවසන්ට ආපු කෙනා. ඒ ඩයලොග් අහිංසකයාගේ කනට ලං කරලා කියනවා. එයාගේ පිටිපස්සේ තියෙන ක්ලබ් කියලා කියන්න කියනවා. එතකොට මරේ ආයෙත් ඇවිත් ගහලා අහනවා මොකද්ද මගේ කොලරක පිටිපස්සේ තියෙන්නේ කියලා. එතකොට ඒ අහිංසක ඩයලොග් එකත් බයි ක්ලබ් කියලාම කියනවා. එයාත් ඔන්න ඔහම කියපන්කෝ එතකොට ගුටි කන්නේ නැහනේ. එහෙම කියලා හිනා වෙවි එතනින් යනවා. එතකොට මර නිල් ලේඩි වත් අපිත් එක්ක ජොයින් වෙන්න එනවාද කියලා අහනවා. එතකොට අහිංසකයාත් හා කියනවා. දෙවෙනි රවුන්ඩ් එකේ අවසානයේ පළවෙනි බිල්ල යනවා. ඒ වෙන කවුරුවත් නෙමෙයි අර තට්ට මැරයා. දැන් එහෙම මේ රවුන්ඩ් එක ඉවර වෙලා අහිංසකයා පාඩුවේ පැත්තකට වෙලා ඉද්දී අර නිල් ලේඩි මොනා කියන්නේ? එයා අර මැරයා මැරුවා. අනිවාර්යෙන් එයා වෙන්න ති ජැක්. මොකද කියන්නේ? අපි යාව මරලා දාමුද? එහෙම කියලා හැමෝටම කියද්දී ඒ කට්ටියත් මුලදි කියනවා. අපි හැමෝම කියන උත්තර විශ්වාස කරන්න ඕනේ. ඔව් ඒ වුණත් ජැක්ව අනිවාර්යෙන් මරන්න ඕනේ. අනිවාර්යෙන් මෙයා ජැක් වෙන්න ඕනේ. එහෙම වුණත් අපි අනතුරේ. ඒක නිසා අපි මරමු කියලා බොරු උත්තරයක් කියමු කියලා කියනවා. ඒකට අනිත් අයත් කැමති වෙනවා. මේ වෙලාවේ සුදු කොණ්ඩයා හැමතැනම නෝට් කරගෙන ඉන්නවානේ. අර අලුතෙන් ආපු ගායි එයා ටිකක් අමුතුයි වගේ අමුතු හිනාවකුත් තියෙන්නේ. එයාත් සුදු කොණ්ඩයා දිහා බලාගෙන ඉන්නවා. සුදු කොණ්ඩයාත් එයා දිහා බලාගෙන ඉන්නවා. ඒත් එක මෙයාලා කිව්වා වගේම අර අහිංසකයාට බොරු උත්තරයක් දෙනවා. තුන්වෙනි රවුන්ඩ් එක අවසානයේදී අහිංසකයා ඩවුන්. මෙයාටත් හිතා ගන්න බෑ. එයා නෙවෙයි නම් ජැක් ඔෆ් හාර්ට්ස් කවුරු වෙන්නේ නැද්ද? එහෙම කියලා කට්ටිය කල්පනා කරනවා. අර කහපාට ඇඳුමක් දාගත්තු ලේඩි එයා ටිකක් ගිල්ටි වගේ. එයිදිකොත් එයාට බොරුවක් කියලානේ මැරුවේ. එයා පැත්තකට වෙලා තනියෙන් ඉද්දි අර නිල් ලේඩි අනිත් හැමෝම ලංකලා කියනවා. ඔයාලා දන්නවද මෙහෙට එන්න කලින්ම අපි ගැන එයා දන්නවා. ඒ කියන්නේ එයා තමයි අනිවාර්යෙන් ජැක් ඔෆ් හාර්ට්ස් වෙන්න ඕනි. මොකද කියන්නේ එයාව අපි මරමුද? එහෙම කියලා හැමෝගෙම කැමැත් අරගන්නවා. එතකොට ඒ හරියට රතු ලේඩි කෙනෙක්. එයාට ටිකක් අප්සට් වගේ එයා ටිකක් ඔරවලා වගේ ඒ ලේඩි දිහා බලන් ඉන්නවා. මෙයාලා කියාගත්තා වගේම අර කහලේඩියට බොරු උත්තරයක් කියනවා. එයාත් ඉතින් ඒක විශ්වාස කරලා හැමෝටම ස්තුතිත් කියනවා. අර රතු ලේඩි විතරක් නිකන් ඔරවලා වගේ තමයි අර නිල් ලේඩි දිහා බලන් ඉන්නේ. හතරවෙනි රවුන්ඩ් එක අවසානයේදී කහලේඩි ඩවුන්. දැන් අර ස්විටර් එකක් දාගෙන හිටියේ අර කොණ්ඩේ ඉස්සරහට දාගලා. මං එයාට සුට කියලාම කියන්නම්. එයා එතන පොඩි බිස්කට් පැකට් එකක් වගේ තියනවා. එයා දැන් ඒ හරිය තියෙන රතු බිස්කට් පැකට් එකක් අරන් යනවා. දැන් ඊළඟ වටේත් අර ගෲප් එක පෙන්නනවා. එයාලා හැමෝම එයාලගේ ඒවා කියා ගන්නවා. රතු ලේඩිත් එයාට ටිකක් සැකයි වගේනේ. හැබැයි ඒ ලේඩි කෙනා ගාන්ට කියනවා. ඒ වුණත් එයාට සැකයි වගේ. ඒක නිසා මේ හැරේ ඩබලක් ඉන්නවා. එයාලගෙන් විස්තරය කියලා මගේ ගෲප් එක මට සැකයි. එයාලා එකිනෙකනාව එලිමිනේට් කරනවා. ඒක නිසා මගේ සිම්බල් එක ඔයාලා පොඩක් බලලා කියන්නකෝ කියලා එයාලගෙන් අහනවා. එයාලා ඊට හපන්නකෝද? ඒ ඩබලෙන් කොණ්ඩ පොකට ඩයල් එක. එයා ක්ලබ් කියලා බොරු කියනවා. ඒක විශ්වාස කරලා ඒ ලේඩිත් ස්තුති කියලා දුවගෙන යනවා. එතකොට එයාගේ පාට්නර් එයා බොරු කියපු එක දැකලා එයාට ටිකක් අවුල් වගේ. දැන් අරයා කියපක විශ්වාස කරපු ඒ ලේඩි කාමරය අසරගින් ඒක කියනවා. එහෙනම් පස්වෙනි වටේ එයා ඩවුන්. එහෙනම් රිස්රාට එන එන වටවල් වල එක්කෙනා ඩවුන් වෙලා යනවා. අර නිල් ලේඩි ප්ලෑන් කරලා ගොඩක් කට්ටිය ට්‍රැප් කරලා මාට්ටු කරලා මරලා දානවා. ඒ වගේම අර ලේඩි කෙනෙක්ගින් ඇහැවේ ඒ ඩබලකින් කෙනෙක් බොරු කියවන ක්ලබ් කියලා. අන්න ඒ දිනටත් පොඩි සැකයක් වගේ ඇති වෙලා දින්න අතරේ ඒ දින බොරු කියාගෙන ඒ දින ඊළඟ වටේ මැරෙනවා. දැන් අර මිනිහනොත් හොතරම බය වෙලා ඇයි ඊළඟට මැරෙන්න බයද? ඒ කොණ්ඩේ අහනවා. දැන් මෙයාලා ගෲප් එකේ හතරක් විතර ඉන්නේ. මෙයාලා දෙන්නත් ඒ ගෲප් එකේ හිටියට මෙයාලා දෙන්න නිකන් වෙනම වගේ ඉන්නේ. ඉතින් ඒ හැරි වයසක ඩයල් එකක් ඉන්නවා. එයා ටිකක් වමන එන්න වගේ. දැන් නිල් ලේඩිගේ සිම්බල් එක කියන්න හදද්දි එයා ඩය කියලා ඩයමන්ඩ් කියන්න හදනවා. එහෙමම ඇත්ත කියන හාට් කියලාම. දැන් නිල් ලේඩිට ටිකක් එයා ගැන සැකයි වගේ. නිල් ලේඩි අනිත් දෙන්නා ගෙන්නලා කියනවා. එයා අපිව මරන්න හදනවා. ඒකට කලින් අපි ඊළඟ රටේ එයාව මරලා දාමු. එහෙම කියලා ඒ දෙන්නට කියලා එයා ඉස්සරහට යද්දි ඒ දෙන්න ගාවට අර වයසක ඩයල් එක ඇවිත් මෙයා නම් සයිකෝ කෙනෙක්. මෙයා හදන්නේ අපිව මරන්න. අනිවාර්යෙන් මෙයා තමයි ජැක් වෙන්න ඕනි. මෙයාව තියන්න හොඳ නැහැ කියලා අපි ඊළඟ වටේදී එයාව මරමු කියලා ඒ දෙන්නට කියලා එයාත් යනවා. දැන් මෙයාලා දෙන්න මොනා කරන්න කියලා හිතා ගන්න බෑ. මෙයාලා දෙන්නත් මොනා කරන්න කියලා කල්පනා කරනවා. එහෙමම ඊළඟ වටේදීත් එකිනෙකාගේ සිම්බල් කියද්දි වයසක ඩයල් එක නිල් ලේඩි කගේ වැරදිට කියනවා. ඒ වගේම නිල් ලේඩිත් වයසක ඩයල් එකේ වැරදිට කියනවා. ඒක බලලා අනිත් දෙන්නත් ඔව් ඔව් කියලා ඔළුව හොල්ලනවා. මේ දේවල් සුදු කොණ්ඩේ මිනියන් ගායෝ දුරේ ඉඳන් බලන් ඉන්නවා. ඒ වටේ ඉවර වෙද්දි වයසක ඩයල් එක නිල් ලේඩි ඒ දෙන්නම ඩවුන්. ඒ වගේම මේ ගෲප් එක ඉතුරු වෙලා තියෙන දවස් දෙන්නයි ඉන්නේ. ඒ දෙන්න තෙකිනිකාට බොරු කියාගෙන එයාලා දෙන්නත් ඉවරයි. තව ඉතුරු වෙලා ඉන්නේ 6 දෙනයි. දැන් අර කෝට් සූට් කපල් එක එයාලා දෙන්නත් කතා කරගන්නවා. එයාලා ගෲප් එකක් විදිහට එකතු වුණා. ඒ තෙකිනික් බොරු කරා විතරයි. එයාලගේ අතර තිබි විශ්වාසෙම නැති වෙලා ගියා. මුළු ගෲප් එකම විනාශ වුණා. අපිට විතරක් ඒ ප්‍රශ්නේ නෑ නේද? එහෙම කියලා එලේඩි කියද්දි නෑ ඒ ප්‍රශ්නේ ඇති වෙන්නේ නැහැ. මොකද මං ඔයාව ආරක්ෂා කරනවා. එයාත් ස්තුති මාස්ටර් කියලා කියනවා. එතකොට මෙහෙ මිනියන් ගයි
එයා ගොඩක් අහිංසක කෙනෙක්. එයාට මේ දිහා බලලා ගොඩක් දුකයි. එයා අඬනවා. මං හිතුවේ විදියට නෙමෙයි මේ මිනිස්සු ඉන්නේ. එයාම ගල ගොඩක් දුක් වෙනවා. එයාට මෙතනින් එහා බැරිලු. ඒත් හීරෝ. එයාගේ සිම්බල් එක කියනවා ඩයමන්ඩ් කියලා. ඒ වගේම සුදු කොණ්ඩය කියනවා. මේක තමයි ස්වභාවය. මිනිස්සු ජීවත් වෙන්න ඕනම දෙයක් කරනවා. එහෙම කියද්දිත් එයාගේ හිත හැදෙන්නේ නැහැ. එයා අඬ අඬාම සුදු කොණ්ඩයගේ සිම්බල් එක ඩයමන්ඩ් කියලා කියනවා. දැන් රූම් එකට ගියාට පස්සේ මට මීතහා බෑ. ෆුල් අප්සෙට් වගේ. ඒක නිසාම බොරු උත්තරයක්ද කොහෙද කියනවා. එයා එතනම ඩවුන්. සුදු කොණ්ඩය දැන් ඔයා ගොඩක් හොඳ කෙනෙක් කියලා. ඒක නිසා එයාටත් දුකයි. දැන් සුදු කොණ්ඩයට පාට්නර් කෙනෙකුත් නැහැ. එයා කොටු වුණා වගේ. ඊළඟ වටේ ෂොට් එක හම්බෙයි වගේ සුදු කොණ්ඩයට. එයා දැන් මේකෙන් ගැලවෙන්නේ කොහොමද කියලා කල්පනා කරනවා. ඒත් එක මේ එපිසෝඩ් එකත් ඉවර වෙනවා. ඒ වගේම ඔයාලගේ ආසම චරිත කවුද? ඒකත් යටින් කමෙන්ට් එකක් දාලා කියන්න. Alice in Borderland season 2 episode 4. දැන් මේක කොටස පටන් ගන්නවත් එක්කම අපේ චිසියා. චිසියා ඒ හැරේ කැමරේට වෙලා වාඩි වෙලා ඉන්නවා. චිසියා හැමදේම නෝට් කරගත්තනේ. එතකොට මේ හැරේට ෂොටර් බෝයිත් ඇවිත් අර බිස්කට් එකේ සුදු පාට ෆ්ලේවර් එක අරගන්නවා. එයා ඒ බිස්කට් වර්ගෙමයි කන්නේද කොහෙද? එතකොට චිසියා සුදු කොණ්ඩේ ඒ හැරේට ඇවිත් ඔයාට පුළුවන් මගේ සිම්බල් එක කියන්න. ඒක අහපු එයා කිසි කතාවක් නැහැ. එයා හිමීට එතනින් යන්න හදනවා. එතකොට චිසියා කියනවා ඔයාගේ පාට්නර් ඉන්නවනේ. පාට්නර් කවුද කියලා දන්නවද? එයා මිනි මරුවෙක්. ന്യൂസ് പേപ്പർ එක දාලා තිබ්බා. එයා ලේඩිස්ලා හතර දෙනෙක්ව මරලා තියෙනවා. එයා සීරියල් කිලර් කෙනෙක්. එයාගේ නම බෑන්ඩා සුනාටෝ. මම බණ්ඩ කියලා කියන්න. එහෙම කියලා තේ සුටගේ ඒක විශ්වාස කරන්නේ නැහැ. ඔයා ඔය බොරුවක් කියන්නේ. එයා එහෙම කෙනෙක් නෙවෙයි. ඔයාගේ වාසියට තමයි ඔයා කියන්නේ කියලා කියද්දි. නෑ නෑ. එයා සීරියල් කිලර් කෙනෙක්. ඒක නිසා අනිවාර්යෙන් එයා තමයි ජැක් ඔෆ් හාර්ට්ස් වෙන්න ඕනේ. අපි තව 5 දෙනා ඉතුරු වෙලා තියෙන්නේ. දැන් කොහොමද එයා ට්‍රයි කරව ඔයාව මරන්න? ඒක නිසාම අපි දෙන්න අපේ සිම්බස් දෙක ෂෙයා කරගමු. ඔයාට මාව විශ්වාස නැත්නම් ජැක්කින් වුණත් ඒක කන්ෆර්ම් කරගන්න පුළුවන්. ඒකව ජැක්ට බොරු කරන්න ඕනි. නැත්නම් ජැක්ව විශ්වාස කරලා දිගටම ප්ලේ කරොත් ඔයා තමයි කී ප්ලේයර් වෙන්නේ. ඔයාට මාව ෂුවර් නැතුව ඇති. ඒත් ඔයාම හිතලා බලන්න. මට ඔයාට බොරු කරන්න හේතුවක් නැහැ. ඔයාට බොරු කියලා මට ලැබෙන වාසියකුත් නැහැ. කොටිම කිව්වොත් මට අවාසියක් විතරයි. ඒ නිසා අපි දෙන්න ෂෙයා කරගමු. මං කියන එකෙන් බණ්ඩා ඇත්තටම ඔයාට ඇත්තද බොරුද කියන්නේ. බණ්ඩා ජැක්ද නැද්ද කියලා ඔයාට හොයාගන්න පුළුවන්නේ. එහෙම කියලා චිසියා කොහොම හරි ටෝක් කරලා එයාගේ සිම්බල් එකක් කියනවා. එයාගේ සිම්බල් එක ස්පේඩ් කියලා. දැන් මගේ කියන්න. එහෙම කියලාත් සුටර් ඩයලොග් එක කියන්නේ නැහැ. මෙතනින් යනවා. කොහොම හරි ටික දුරක් ගිහින් නැවතිලා හාට් කියලා යනවා. එතකොට කැමරාවෙන් පෙන්වන සුදු කොණ්ඩයගේ ඇත්තම සිම්බල් එක. ඇත්තට මේක ඩයමන්ඩ්. ඒ සුදු කොණ්ඩේ ස්පේඩ් කියලා ඇත්තම කිව්වේ. එහම සුටර් ගාවට ඉස්සරහට යද්දි ඒ හරිය බණ්ඩා ඉන්නවා. බණ්ඩා හර මොනා දුනේ කියලා. නෑ මොකුත් නෑ. මං හිතන්නේ අන්න අරයා තමයි ජැක ඔෆ් හාට්ස් වෙන්න ඕනි. බණ්ඩත් කියනව මටත් ඒක තමයි හිතුනේ. බයෙන්ද මේ රවුන්ඩ් එකෙන් පස්සේ පොර ආයේ ඉන්න එකක් නැහැ. 100%ක් ෂුවර් එයා ඉන්න තිබේ. ඒකහල බණ්ඩත් සතුටු වෙනවා. එතකොට දුර ඉඳන් අර කපල් එකේ මාස්ටර් ඉන්නවනේ. මාස්ටර් කියනවා බණ්ඩා බලන්න බණ්ඩා හොඳ අහිංසකයා වගේ ඉන්නවා. මං හිතන්නේ එයා තමයි ජැක් වෙන්න ඕනි. එදිකොත් මුලදිම අහිංසකයාට බොරුවක් කියන්න කියලා කිව්වම මේ බණ්ඩා තමයි. අර මැරයා ගහන වෙලාවේ මෙයා කනට ගිහින් මොනවද මුමුණවුවා. ඒක නිසා අනිවාර්යෙන් මෙයා තමයි ජැක් ඔෆ් හාර්ට්ස් වෙන්න ඕනි කියලා අර ලේඩිටත් කියනවා. අනිත් එක එයා සයිකෝපාත් කෙනෙක්. එතකොට බණ්ඩාව ෆෝකස් කරලා පෙන්නනවා. බණ්ඩා නිකන් අමුතු හිනාවක් දාන්නේ. බලන හැමෝටම හිතන්නේ ඇත්තටම ජැක් ඔෆ් හාර්ට්ස් එයා වෙන්න ඕනි කියලා. ඉස්සරහට බලමු. දැන් අර ලේඩි කෑම ටිකක් ගන්න යනවා. එයා බීම බෝතලෙකුත් අතට තියාගෙන අර බිස්කට් ෆ්ලේවර් එකේම කළු පාටෙක් ගන්නවා. එතකොට සුදු කොණ්ඩේ හරියට ඇවිත් අපි තව 5 දෙනා ඉන්නේ. මගේ පාට්නරුත් මැරුණා. ඒක නිසා ප්ලීස් මට උදව් කරන්න පුළුවන්ද? අපි දෙන සිම්බස් දෙක ෂෙයා කරගමු. එහෙම කියලා එයාගෙන් ඉල්ලද්දි එයා කිසිම කතාවක් නැහැ එතන යන්න හදනවා. සුදු කොණ්ඩය කියනවා ඉස්සලා ස්විටර් ගයි මට්සු සිටා. එහෙන් එයා මගේ සිම්බල් එක මොකද්ද කියලා. ඒත් එයා හරියට කිව්වේ නැහැ. මට එයාව ෂුවර් නෑ වගේ. ඒක නිසා ප්ලීස් ඔයාට කියන්න පුළුවන්ද? ඒ වෙනකොට මම ඔයාගේ සිම්බල් එක කියන්නවා. අපි දෙන සිම්බල් එක එක්ස්චේන්ජ් කරගමු. එහෙම කියලා අහහා ඉන්නවා. එතකොට ඒ සීන් එක කට් කළා මෙහෙ. අර මාස්ටර්රි බණ්ඩයි. ඒ හරියට ඉන ටොයිලට් එකට යනවා. මාස්ටර් කෙලින්ම අහනවා ඔයාද ජැක් කියලා. එහෙම කියද්දි බණ්ඩා කියනවා මං වෙන්නත් පුළුවන්. ඒත් ඔයා වෙන්න බැරියයි. එතකොට එයාත් හිනාවක් දාලා මං එක දෙයක් විතරක් දන්නවා. ඔයයි මමයි කවදාකවත් තනි වෙන්නේ නැහැ කියලා. එතකොට මේ සුදු කොණ්ඩයා ඔයාගේ සිම්බල් එක හාට්. දැන් මගේ එක කියන්න. මගේ ක්ලබ් නේද? එහෙම කියද්දි තේලේදි මොකුත්ම කියන්නේ නැහැ. ඒත් ඉක්මනටම කුටුකුටු ගා යනවා. සුදු කොණ්ඩයා මාස්ටර් දිහා බණ්ඩා දිහා එහෙම බලාගෙන ඉන්නවා. එයාම කියනවා කොහොමද දැන් ජැක් වැඩේ පටන් ගන්නේ? අනිවාර්යෙන් මේක ලාස්ට් රවුන්ඩ් එක වේවි. එතකොට මර ලේඩි. අර ලේඩිගේ බලලා මාස්ටර් හරියටම කියනවා හાર્ට් කියලා. එතකොට ඒ ලේඩි මාස්ටර්ට බොරු කියනවා. මාස්ටර්ගේ තියෙන ක්ලබ්. ඒ වුණාට එයා කියන්නේ ඩයමන්ඩ් කියලා. මාස්ටර්ගේ මූණත් ෆෝකස් කරලා පෙන්නනවා. මාස්ටර්ට දැන් ටිකක් සැකයි වගේ.
දැන් බණ්ඩා සුටගයිගේ බල හරියටම කියන ස්පේඩ් කියලා. ඒ සුටගයි බණ්ඩාට බොරු කියනවා. බණ්ඩාගේ තියෙන හාර්ට් ඒ වුණාට එයා කියන්නේ ස්පේඩ් කියලා. දැන් වෙලාවත් ආවා. සුදු කොණ්ඩයාට මොකුත් හිතා ගන්න බෑ. එයා දන්නේ නැහැ එයාගේ සිම්බල් එක මොකක්ද කියලා. දැන් කල්පනා කරනවා. සුටගයි කිව්වේ හාර්ට් කියලා. ඒ වුණාට එයා කොහොමත් මට බොරු කරන්නේ. අනිත් කෙනා කොටකෝ අර ලේඩි. එයා මාව ඉග්නෝර් කරා. එහෙනම් අනිවාර්යෙන් ක්ලබ් වෙන්නත් බෑ. ඩයමන්ඩ් වෙන්නත් පුළුවන්. ස්පේඩ් වෙන්නත් පුළුවන්. එහෙම කරලා එයාට දැන් choice දෙකක් තියෙනවා. දැන් ඉතින් සුදු කොණ්ඩයාට තියෙන තනිකරම ගෙසින් එකක්. එයා ගෙස් කරන්න රෙඩි වෙනවා. දැන් හැමෝම එයාලගේ සිම්බල් එක කියන්න රෙඩි වෙනවා. වෙලා තියුණු ගමන් දඩාංගල් පිපිරෙනවා. එතනින් එළියට එන්නේ එක්කෙනයි. ඒ වෙන කවුරුවත් නෙවෙයි සුටගයි. ආපු ගමන් හැරලා බලනවා. කවුරුවත්ම නැහැ. මම දින්නා. එහෙම කියලා ගොඩක් සතුටු වෙනවා, hina වෙනවා. එහෙම hina විවිත්ටි. තව දොරක් යනවා. ඒ වෙන කවුරුවත් නෙවෙයි සුදු කොණ්ඩයා. මට කලින්ම හිතුණා තමයි ජැකෝ කාට්ස් වෙන්න ඕනි කියලා. ඒත් කොහොමද? ඔයා මුලදිම බණ්ඩත් එක්ක ටීම් අප් වුණා. අනිත් එක යා මිනි මරුවෙක්. ඒක නිසා මට පොඩි සැකයක් ඇති වුණා. අනික ඔයාම තමයි යා ගාවට ගිහින් ටීම් අප් වෙමුද කියලා ඇහැවෙත්. අනිත් එක ඔයා කාවත් ලේසියෙන් විශ්වාස කරන කෙනෙකුත් නෙවෙයි. ඒත් එක්කම ඒ හරියට බණ්ඩ එනවා. ගොඩක් මිනිස්සු මං වගේ එක්කෙනෙක්ගේ කතා කරන්නවත් කැමති නැහැ. ඒත් ඔයා මං ගාවට ආවා. මම මුලදිම දැනගත්ත ඔයා තමයි ජැකෝ කාට්ස් කියලා. ඒ වුණාට මට දැනගන්න ඕන නේද ඔයා බුද්ධිමත්ෙක්ද නැත්නම් මෝඩෙක්ද කියලා. එහෙමත් නැත්නම් ඔයා සයිකෝ කෙනෙක්ද කියලා. ඔයා හිතන් ඇත්තේ ඔයා මාව කන්ට්‍රෝල් කරා කියලා, මැනිපියුලේට් කරා කියලා. මමත් ඔයාත් එක්ක ඒ විදිහට තමයි රඟපෑවේ. මොකද ඔයා මාව විශ්වාස කරන්න ඕනේ හින්දා. එතකොට සුටග හොන්තටම බය වෙලා නෑ නෑ මම නෙවෙයි ජැකෝ කාට්ස්, මේ බණ්ඩ තමයි ජැකෝ කාට්ස් කියලා කියනවා. ඔයා වැරදි කොල්ලෝ. එහෙම කියාගෙන ඒ හරියට මාස්ටර් එනවා. මාස්ටර්ත් මැරලා නැහැ. එයත් කියනවා ජැකෝ කාට්ස් බණ්ඩ නෙවෙයි කියලා. මාස්ටර් දියුතුන් අතර මෙයාට හිතා ගන්න බෑ. මුලින්දම ඔය කොටකොයි කෙනෙක් වෙලා හිටියේ. මං ඇයි එහෙම කියනවද කියලා කිව්වොත් මං හරියට මෙයාගේ සිම්බල් එක කිව්වා. ඒත් එයා මැරුණා. ඒ කියන්නේ කවුරු හරි ආව මැනිපියුලේට් කරගෙන ඉඳලා තියෙනවා. ඒකට සුටගයි ආ එහෙමද, එහෙනම් අනිවාර්යෙන් සුදු කොණ්ඩය වෙන්න ඕනි කියලා සුදු කොණ්ඩයට ඇගිල්ල දික් කරනවා. එතකොට තමයි සුදු කොණ්ඩය කියන්නේ මං හැම වෙලේම කැෆේ ඒරියකට ගියාට පස්සේ ඔය ඩබලම ගන්න එකම එක බිස්කට් වර්ගය. එක ෆ්ලේවර්ස් හතරක් තියෙනවා. ඔයාලා හොර රහසෙම දිනට දින කමියුනිකේට් කරගත්තා. ඒ බිස්කට් වලින්ම ඔයාලා කමියුනිකේට් කරගත්තා. ඒකෙන් ඔයාලා දැනගත්තා ඔයාලගේ පාර්ට්නර්ස් ඇත්ත කියනවද බොරු කියනවද කියලා. අවසානට ඔයා කොටකෝ මරන්නත් ප්ලෑන් කරා. එතකොට මාස්ටර්ත් කියනවා අන්තිමට ඔයා කොටකට කිව්වා මාවත් මරන්න කියලා. ඒත් මං එයාට ඇත්ත සිම්බල් එක කිව්වේ. මං එයාව විශ්වාස කරා අවසාන ගේම් එක වෙනකල්. එතකොට මුලදිම ඔයාලා තුන්දෙනා පාර්ට්නර්ස්ලා විදියට දිහිටියේ. නෑ අපි ගේම් එකේ ප්‍රින්සිපල්ස් එහෙම නැත්නම් නීති රීති වලට අනුව සෙල්ලම් කරේ. කාගේ හරි විශ්වාසයක් දිනන්න ඕන නම් ඒකට කන්ට්‍රෝල් කරන්න නැත්නම් මැනිපියුලේට් කරන්න ඕන නැත්නම් ගයිඩ් කරන්න ඕනි. ඔයාට බ්‍රේන් වොෂ් කරන්නවත් හිප්නොටයිස් කරන්නවත් බැහැනේ. එක බොරු කරන්න ඕනි නැත්නම් ඇත්ත වසන් කරන්න ඕනි. එතකොට තමයි ෆ්ලෑෂ් බෑක් එකක් පෙන්වන්නේ. අනේ ටොයිලට් ගිහලා මාස්ටර් යන්න හදනවනේ. එතකොට බණ්ඩා මාස්ටර්ගෙන් අහනවා මට කියන්න ඔයයි මේ ගේම් සෙල්ලම් කරන්නේ. මං කියන්නද ඔයා ගොඩක් කැමති මේ වගේ ප්ලේස් එකට. ඔයා මෙහෙ ඉන්න ගොඩක් ආස කරනවා. එතකොට මාස්ටර් කියනවා ඔව් ඔයා හරි මට මේ රටම පාලනය කරන්න ඕනි. බණ්ඩටත් ඒ වගේම ඉන්ටර්න්ෂන් එකක් තියෙන්නේ. එයත් ගොඩක් කැමති මේ ප්ලේස් එකට. දැන් දෙන්නටම තියෙන එකම අදහස්නේ ඒ නිසා ඒ දෙන්න එකතු වෙන අවසාන රවුන්ඩ් එක දෙන්නට දෙන්න විශ්වාස කරනවා. ඒක නිසාම තමයි ඒ දෙන්න බේරුනේ. ඒක කිව්ව ගමන් සුටගයි නෑ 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 ඔයාලා කොහොමද හරියට කියන්නේ මං ජැකෝ කාට්ස් කියලා. අරය වෙන්නත් පුළුවන්, අපි දෙන්නගෙන් කවුරු වෙන්නත් පුළුවන්. එතකොට සුදු කොණ්ඩයත් කියනවා ඔයයි කලබල වෙන්නේ. ඔයාම හිතන්න බණ්ඩ ඔයාට බොරු කරේ නැහැ. ඔයා තමයි බොරු කරේ, හැමෝම මැරුවේ. අනිතික ඔයා තාමත් ජීවිතුන් අතර ඉන්නවා. ඒ කියන්නේ ඔයා තමයි ජැක්. මෙයාලා එක මුලදිම දැනගත්තා. ඒත් ඔයා තාම ජීවිතුන් අතර තියෙන එකම එක හේතුවක් නිසා. ඔයාගෙන් ගොඩක් දේවල් එයාලා දැනගන්න ඕන නිසා. මේ ඩබලත් ඇවිත් මෙයා රූම් එකකට තල්ලු කරනවා. ජැක්ව මරන්න බැහැනේ. ඒ වුණාට එයාට වද දෙන්න පුළුවන්නේ. ඒක නිසාම පිහියක් අරන් ඇවිත් වද දීලා මේ කන්ට්‍රි එක ගැන අහන්න හදනවා. ජැකුත් හොඳටම බය වෙනවා. ඒත් එක මේ සීන් එක කට් වෙලා සුදු කොණ්ඩ එතනින් එලියට එtti. ජැකෝ ෆාට්ස් වායු බැලුනත් පිපිරෙනවා. ඒ වගේම අර දෙන්නවත් පෙන්නනවා. ඒ දෙන්න තේ රවුන්ඩ් එක අවසානයේදී ජැක්ට හරි එක කියලා තියෙන්නේ. ඒ වුණාට එයා කොහොමත් සැක කරනවා නැත්ද කියන්නේ නැති වෙයි කියලා. ඒක නිසා මේක කියන්නේ නැහැ. කොල්ලර එක පිපිරලා ජැක් එහෙම නැත්නම් අර සුටකාරයා එයාත් එතනම ඩවුන්. එහෙමම ගේම් එකත් ඉවර වෙනවා. එහෙමම ඊළඟ සීන් එකේ පරණ කාලේ කැමරාවල වීඩියෝ ෆුටේජ් වගේක් පෙන්නනවා. සමහර කට්ටිය මෙහෙන් යන්න ඕනි කියලා දැඟලුවත් සමහර කට්ටියට මෙහෙ ඉන්න තමයි ආස. එයිද කිව්වොත් කිසි ප්‍රශ්නයක් නැවෙන තරම් කන්න බොන්න පුළුවන්. ඕන දෙයක් කරන්න පුළුවන්නේ. ඒක නිසා කවුද කෙනෙක් තමයි මේක වීඩියෝ කරන්නේ. පාරේ හැමතැනම ගොඩක් කට්ටිය මැරලා වැටලා ඉන්නවා.
එහෙම මේසින් එකට් කළා අරිසු. අරිසු යාට පට්ට දුකයි. එයා ටටා ගෙනයි. කිව්ම ගැන පොඩක් කල්පනා කරගෙන ඉන්නවා. එදා රෑ කුයිනට උසාගිටයි කියනවා. මං ගේම් එක අවසන් කිව්මත් ඒ කතා කර දෙක දෙයක් දැනගත්තා. ඒ කට්ටිය තමයි ගේම් එක නිර්මාණය කරලා තියෙන්නේ කියලා. ඒ කියන්නේ අපි ගේම් එකේ දිනුවට වැඩක් නැහැ. අපිට ඇත්ත ලෝකෙට යන්න බෑ. මං හිතන්නේ අපේ ඇත්ත ලෝකෙ විනාශ වෙලා ඉවරයිද කොහෙද? අපිට කවදාකවත් එහෙට යන්න බැරි වෙයි වගේ. අපරාධේ ටට්ටා. අපි වෙනුවෙන් ජීවිතෙත් කැප කරා. එහෙම කියලා ගොඩක් දුක් වෙනවා. කොයි නගිනව නෑ නෑ නෑ. අපි ගේම් එක සෙල්ලම් කරලා බලමු. ඉස්සරහට මොන හරි වෙයිනේ. එහෙම කියලා එයා ඉස්සරහට සෙල්ලම් කරගෙන යමු කියලා කියනවා. එහෙමම ඊළඟ දවසේ උදේ කුයින මෙයාලගෙන් වෙන් වෙලා යනවා. එයා කියනවා මං ගොඩක් ඈන්වයි චිසියාව මිස් කරනවා. මං එයාලා දෙනවා කොහොම හරි හොයා ගන්න. මොකද King of Respect ඩිෆීට් කරනවා නම් ගොඩක් කටි අපිට ඕනි. ඒක නිසා මං එයාලව හොයාගෙන යන්නම්. අරිසු උසාගිය හොඳට බලා ගන්න. පරිස්සමෙන් ඉන්න. එහෙම කියලා කුයින එතනින් යනවා. දැන් එදා රෑ නිදා ගන්න වෙලාවේ අරිසු කල්පනා කරනවා. එයාගේ යාළුවෝ තුන්දෙනා අර කරේ දැන් යන්න කලින් තුන්දෙනා කතා වෙනවනේ. චෝටත් කියනවා කොහමද zombie වසංගතයක් ආවොත් අපි ඔක්කොම එකතුල හැමෝම ඔලු චප්ප කරම අරක මේකේ කියලා කතා වෙද්දී කරුබ කියනවා zombies ලඟ අපි ඔක්කොම මැරණත් අරිසු විතරක් ඉතිරි වෙයි. ඇයි එහෙම කියන්නේ කියලා අරිසු අහද්දි මොකද ඔයා තමයි අපි හැමෝටම වඩා බුද්ධිමත් කියලා කියනවා. ඒ දේවල් මතක් කරලා අරිසු ගොඩක් දුක් වෙනවා. අරිසුට තව දේවල් මතක් වෙනවා. අරිසු කොච්චර අප්සෙට් එකකින් හිටියත් එයාගේ යාළුවෝ හිත හදනවා. අරිසු ඇයි ආනික මුළු ලෝකෙම එපා වෙලා වගේ ඉන්නේ. එහෙම කියලා අරක මේක කියලා කරුබ හැම වෙලෙම හිත හදනවා. අරිසුට හැම වෙලෙම එයාගේ යාළුවෝ මතක් වෙනවා. එහෙමම ඊළඟ දවසේ උදේ උසාගේ එක්සයිස් කරලා කන්න මොන හරි ඕන්නේ. ඉතින් ඒ හරි හාව ඉන්නවද කියලා බලනවා. බලද්දී ඒ හරි හාව ඉන්නවා. එහෙමමයිත් අරිසුවත් නැගිටවගෙන ගින් හාව අල්ලගමු කියලා එයාවත් එක්කන් යනවා. එයාලත් ෆුල් ට්‍රයි එක හාව අල්ලගන්න. අරිසු අරහෙ පනිනවා මෙහෙ පනිනවා. ඒත් ඒ හාව අල්ලගන්න බැරි වෙනවා. එහෙමම දෙන්න ආයෙත් ටිකක් යාළු වෙනවා වගේ ඉස්සර ටිකක් තරහෙන්න හිටියේ. දැන් දෙන්න ආයෙත් එකතු වෙනවා. එහෙම යාපත පොඩි සද්දයක් වගේ එකක් ඇහෙනවා. එයාලත් ගිහින් බලද්දී ඒක පොඩි ස්ට්‍රීට් එකක් වගේ. ඒ හරි හැමෝම මැරිලා. එයාලා වෙඩි කාලා මැරලා තියෙන්නේ. ඒ කියන්නේ මේ හරියට කිං ස්පේඩ් ඇවිත් හැමෝටම සටවඩගයි වෙඩි තියලා මරලා. එහෙමම මෙයාලත් වට පිටාවේ කවුරු හරි ජීතුන් අතර ඉන්නවද කියලා හොයලා බලද්දී දුර එක්කෙනෙක් පණ ඇද ඇද ඉන්නවා. එයා කාවට ගිහින් මොකක්ද උනේ කියලා අහනවා. ඒ වෙන කවුරුත් නෙවෙයි අර කැමරාමෑන්. එයාත් ෆිල්ම් කියලා කියනවා. එහෙමම එයාත් මැරෙනවා. උසගිත් මෙයාගේ ලොරිය වෙන්න තියෙන ඇතුළට යමු කියලා ඇතුළට ගිහින් බලද්දී හැමතැනම ෆොටෝස් ෆිල්ම් රෝල්ස් ගොඩක් තියෙන පරණ කාලේ විදිහට අලුත් ඉලෙක්ට්‍රොනික ඩිවයිස් වැඩ නැහැනේ. ඒක නිසා එයා ඕල් ටෙක්නික් එක යූස් කරලා එහෙම මේ හැරි තියෙන ෆිල්ම් රෝල් එක එයා කරක කරක මොනවද වීඩියෝ කරලා තියෙන්නේ කියලා බලනවා. මේ ෆොටෝග්‍රාෆර්ගේ නම කයිටෝ. එයා හැම එකක්ම වීඩියෝ කරනවා. එයා කියනවා මෙතෙන් ඩයිට් මං ව්‍යවස් 26ක් වෙනවා කියලා. එහෙම වීඩියෝ කැමරාව පාලමක් යට පාලමක් යට පොඩි කංගක් තියෙන ඒ පැත්තට ફોකස් කරද්දී එතන ඈන් ඉන්නවා. මිසෝවා මෙතන මොනවද කරන්නේ? එහෙම ආ ධ්‍යාන් කියනවා. මෙතන ගොඩක් මාළුවෝ ඉන්නවා. ඒ වගේම ගස්වැල් ඉක්මනින්ම වර්ධනය වෙනවා. තව ටික දවසෙ මුළු සිටී එකම පැතිරෙයි වගේ. මුළු සිටී එකම කැලාවක් වෙයි. දැන් තමත් ගොඩක් දුරට ගස්වැල් වැවිලා තියෙන්නේ. ඒ වගේම මේ සිටී එක ගොඩක් කට ඉන්නේ එක එක ටයිම් එකට. එහෙම මෑන්. ඒ දේවල් කියාගෙන යන්න හදද්දි කොහෙ යන්න කියලා අහනවා. මං ටෝකියෝ වලින් එළියට යන්න හදන්නේ. මට දැනගන්න ඕනේ ටෝකියෝ වලට එහා පැත්තේ මොනා තියෙන්නේ කියලා. එහෙම මේ කැමරා මෑනුත් මේ වීදියට එනවා. ඇයිද කිව්වොත් එක්කෙනෙක්ට විතරක් මතකයිලු අපිට මොකක්ද දුනේ කියලා. ඒ හරියට ගින් කෙනකින් ඒ විස්තරය අහපු ගමන් එයාත් කියනවා ඔව් ඔව් එන්නක මං එක්කන් යන්නම්. ඔයාට මතකයිද අවසාන මහස්කුරු පිපුරුවා? කැමරා මානුත් මට මතකයි කියලා කියනවා. අන්න එයාත් ඒ ගැන තමයි කියන්නේ. එන්නක මං එයා ගාවට එක්කන් යන්නම් කියලා එයාව ගිහින් පෙන්නනවා. එයාත් ඒ ආස්කුරු ගැන තමයි කියන්න හදන්නේ. මගේ ස්ටෝරිය අහන්න ඔයා කැමතිද? ඔව් කියන්න. එහෙම ගැද එයාත් කියන්න පටන් ගන්නවා. ඇත්තටම එයාගේ පොඩි කාලේ මොලේ ඔපරේෂන් එකක් කරාලු. බ්‍රේන් එක ඇතුලේ හිලක් දැම්මලු. ඉතින් ඒක නිසාලු එයාට හැමදේම මතක. මං එදා ආස්කුරු පිපිරින එකක් දැක්කා. ඒවා ගොඩක් දිලිසුණා. ඒ ඔක්කොම ඇත්ත වගේ. ඒත් කියලා කියන්න හදද්දිම ඩංගයි ඔලුව කුඩු වෙන්න වෙඩිල්ලක් වදිනවා. බලද්දී එතන කිං ස්පේඩ් ඇවිත් එතන වීදියේ ඉන්න හැමෝටම වෙඩි තියලා මරනවා. ඒ වගේම එයාත් කියනවා මේක තමයි මගේ ළඟ තියෙන එකම ප්‍රූෆ් එක. එහෙම කියලා එයාත් එතනම ඩවුන්. එතකොට දැන්ුත් කිං ස්කෝප් එක හරියට එනවා. ඒක දැකලා අරිසු උසාගි දෙන්නම ඉක්මනටම කැලේ ඇතුළට දුවනවා. ඒත් කිං අතහරන පාටක් නැහැ. පිටපසෙන් පන්නගෙන එනවා. ඉක්මනටම මෙයාලා ගිහින් හැංගෙනවා. උසාගි ගාවටම කිං එද්දි අරිසු ඕනි කමින් මම මෙහෙ කියලා එයාට පේන්න දුවගෙන යනවා. කිං ස්පේරුත් අරිසුගේ පස්සෙන් යනවා. අරිසු එහෙම දුවගෙන යද්දි අරිසුට කවුද කෙනෙක් මොකෙන්ද එකකින් ඇටැක් කරනවා. එහෙම අරිසු සිහි නැති වෙලා එතනම වැටෙනවා. අරිසු එදා රෑ හැරෙද්දි එහැර ගිනිමැලයක් ගහලා තිනවා. දුර ඉඳන් කවුද කෙනෙක් දුන්නකුත් අරගෙන එනවා. අරිසුත් හොඳටම බය වෙනවා. බලද්දී ලේඩි කෙනෙක් හරියට යා නිකන් ටොම් රයිඩර් වගේ. හැබැයි එක කකුලක් නැහැ.
කකුලෙන් අරිසුට මෙයා ඇටැක් කරලා තියෙන්නේ. අරිසුත් අහනයි මට ඇටැක් කරේ කියලා. ඔයා හොම්මම දූදුවා හිටියන අනිවාර්යෙන් මැරෙනවා. මං කිව්වා කිසි කරදරයක් නැතුව මෙතනින් පැනලා යමු කියලා. ඒත් එයා හැම නැහනේ. එයා කිව්වා ඔයාට එයා ඕනි කියලා. ඒකයි එහෙම කරේ. කවුද එයා? අර ඉන්නේ ගිහින් බලන්න. එයාට තෑන්ක් කරන්න. අරිසු එහෙම කියලා එයා ගාවට යන්න කියනවා. අරිසුත් ඉක්මනටම නැගිටලා කවුද කියලා බලන්න යනවා. බලද්දී වෙන කවුරුවත් නෙමෙයි අගුණි. අගුණි? හලෝ අරිසු. අගුණි මං හිතුවා වගේ මගුණි ජීවිතෙන් අතර ඉන්නවා. මං වගේම කවුරු හිතුවා අගුණි ආයෙත් එයි කියලා. එහෙම හිතපු කට්ටිය ලයික් කරලා යටින් කමෙන්ට් එකක් දාන්න. ඇලිස් ඉන් බෝඩර්ලෑන්ඩ් සීසන් 2 එපිසෝඩ් 5. මේ කොටස පටන් ගන්නවත් එක්කම උස්සාගි. උස්සාගි හරිසු හැම තැනම අරිසු අරිසු කියලා කෑ ගගා හොයනවා. අගුණි එහෙනම් ඔයා තාම ජීවිතුන් අතර. ඔව් කරුමිට වගේ. මම දැක්ක නිරාගිවත්. ඔව් එයාත් බේරුණා. එහෙම කියලා අගුණි නිකක් එපා වෙලා වගේ තුවක්කුවක් තරම් පිහිද පිහිද අනිත් අයට මොනාද උනේ කියලා අහනවා. තිසේ ඈනුයි මිස් වුණා. එයාලා දෙන හොයාගෙන කුයින ගියා. ටටා මැරුණා. මම දැන් උසාගිය හොයාගෙන යන්න ඕනි. ඔයා දැන් කොහෙටද යන්න හදන්නේ? මං කිං ස්පීඩ් ඩවුන් දාන්න ඕනි. ඒ කොහොමද කරන්නේ? ඇයි යා මිනිස්සෙක්නේ. ඒ නිසා මට පුළුවන් වෙයි. එයා ගොඩක් ශක්තිමත්නේ. ඔව්. ඒ වුණාට හැම මිනිස්සෙකටම වීක්නස් එකක් තියෙනවා. අනිත් එක ඒ වගේ කෙනෙක් තමයි මටත් ගැලපෙන්නේ. ආ මං අහන්න මිටි අරිස්සු. ඇත්තටම ආව ජීවත් වෙන හේතුව මොකද්ද? තරඟ ටික දිනලා කොහොම හරි ආයෙත් පරණ ලෝකෙට යන්නද? එහෙම නැත්නම් උසාගි පස්සෙන් දුවන්නද? අගුණි ජීවත් වෙන්න හේතුවක් ඕන නැහැ. මගේ පර්පස් එක ඉවරනකම මම මැරේවි. මොකද දැන් ඔයා තමයි මාව බේරගත්තේ. දැන් එහෙමම හැමෝම නිතා ගන්නවා. කකුලක් නැති ලේඩි ටොම් රයිඩර්. එයා දැන් එයාගේ පාස්ට් එක ගැන කල්පනා කරනවා. එයා ස්කූල් ස්ටුඩන්ට් කෙනෙක්. එහෙම ඉස්කෝලේ යලා යාළුවෙක් එක්ක යද්දි කොල්ලෙක් කැවිත් ඉරිදට බාබිකියු පාටියක් තියෙනවද එනවද කියලා අහනවා. නෑ නෑ එදා අපේ අම්මා මැරුණු දවස. ඒක නිසා මට එන්න වෙන්නේ නැහැ කියද්දි ඔව් සෝරි කියනවා. නෑ නෑ අවුලක් ගන්න එපා. එයා මැරුණකම හොඳයි. එයා අපිට චීට් කළා වෙන කාත් එක්ක ට්‍රිප් එකක් ගිහලා තමයි මැරුණේ. එහෙම කියලා එයා අම්මා ගැන වෛරයෙන් ඉන්නේ කියලා පෙන්නුම් කරනවා. එයා මැරුණකම හොඳයි වගේ තමයි කතා කරන්නේ. එහෙම මෙයාලා කතා කරගෙන ඇවිදගෙන යද්දි පිටිපස්සෙන් ආස්කුරු පිපිරනවා දකින්නවා. එතනින් එහාට මෙයාලා ඒ ලෝකෙන් මේ ලෝකෙට ඇවිත් දැන් ටොම් රයිඩර් ලේටි ඒක තරඟයට සහභාගී වෙනවා. ඒක තියෙන ග්‍රවුන්ඩ් එක. ඉතින් මෙයා ගිහින් ෆෝන් එක ගද්දි ගේම් එක ගැන විස්තර කරනවා. 7 ස්පේඩ් පොළොව අතරින් උණු වතුර මතු වෙනවලු. ඒකෙන් කොහොම හරි බේරෙන්න ඕන. ඒකලුත් තරංගේ දැන් මෙයාලත් හැමෝම දුවන්න පටන් ගන්නවා. පිටිපස්සෙන් උණුම උණු වතුර මෙයාලා යට කරන්න වගේනවා. එහෙමම ටික වෙලාවකින් ටොම් රයිඩර් ගර්ල්ට සිහි ඇද්දි එයාගේ කකුල කම්බියකට ඇනිලා හිර වෙලා. දැන් එයාට මොනා කරන්න කියලා හිතා ගන්න බෑ. කකුලත් ගොඩක් රිදෙනවා. එයාත් වටපිටාව පොඩ්ඩක් කැරකිලා බලලා බොහොම අමාරුවෙන් කකුල අරන් ඒ හරිය වෙන්ටිලේෂන් එකක් තියෙනවා. ඒක ඇතුලෙන් හිමිට හිමිට යනවා. එයාත් ඒ දේවල් මතක් කරද්දි මෙහෙ අගුණි. අගුණි තාමත් අප්සෙට් එකේ ඉන්නේ. එයාට ඉලූෂන්ස් වගේ එයාගේ යාළුවා හැටව පේන්න පටන් ගන්නවා. හැට ඇවිත් අගුණිට බනිනා වගේ ඔයා ඔයාගේ ඔළුවටම වෙඩි තියාගෙන මැරෙන්නේ කියලා හැම. එදිකොත් යානේ බීච් එක විනාශ කරේ. හැමෝටම වෙඩි දීලා ගිනි කොටට දාන්න කිව්වේ. ඒකන හිතද්දි අගුණට ටිකක් අප්සෙට් වගේ. ඒක නිසාම ඉලූෂන්ස් වගේ පේන්න පටන් ගන්නෙ. එහෙම ඊළඟ දවස උදේ අගුණිත් අපි යමු කියලා කියද්දි නෑ නෑ මං උසාගි හොයාගෙන සිටි එක පැත්තට යන්න ඕනේ. දැන් උසාග ගැන හිතන්න වෙලාවක් නැහැ. දැන් ටිකක් ඔයා ගැන හිතන්න. කිං ස්පේට් අපි ෆොලෝ කරගෙන ඉන්නේ. අපි කොහොම හරි යා ට්‍රැක් කරයි. කොහොම හරි යාට කලින් අපි තැනකට ගිහින් යාට උගුල් වලට වලා තියන්න ඕනේ. එයා කොහොම හරි ටේක් ඩවුන් කරන්න ඕනේ. එහෙම කියලා අගුණි ගතේ තිබ්බ ටුවක්ව අරිසුරු දෙනවා. එහෙම අගුණිත් කොම්පස් එක බල බල කැලේ ඇතුළට යනවා. දැන් කැලේ මැදින් යද්දි කොම්පස් එක තියෙන විදිහට නම් අපි කිචිජිජෝ ස්ටේෂන් එක ළඟ ඉන්නේ කියලා කියනවා. මේ කහපුගම අරිසුරත් හිතා ගන්න බෑ. ස්ටේෂන් එකක් තියෙන පාටක්ම පේන්නේ නැහැ. ඒත් මේ හැමතැනම තනි කැලාවක් තියෙන්නේ. එහෙම ගියාගෙන ඉස්සරහට යද්දි කෙනෙක් එලිලා මැරිලා ඉන්නවා පෙන්නවා. අරිසුත් බල්ල කියනවා වීසක ඉවර වෙන්න ළඟලා ඇති. ඒකයි එහෙම කරලා ඇත්තේ. ඒක බල ටොම් රයිඩර් ගර්ලුත් මූ මහ මෝඩෙක් කියනවා. අරිසුත් අහනවා ඔයා ගේම් එක සෙල්ලම් කරද්දි ළඟින්ම හිටපු කවුරු හරි කෙනෙක් නැති වෙලා තියෙනවද? නෑ. හැබැයි මගේ ළඟම දෙයක් නැති වෙලා තියෙනවා කියලා කකුල බලනවා. එතකොට එයාගේ තව ෆ්ලෑෂ් බෑක් එකක්. අර වෙන්ටිලේෂන් එක ඇතුලෙන් එලිට එද්දි එතන යාට යන්න තැනක් නැහැ. පල්ලහට පනින්න ඕනි. යාට තියෙන තුනු වතුර. එතකොට ටොම් රයිඩර් ගර්ල්ට ඉලූෂන්ස් වගේ යාගේ අම්මා පේන්න පටන් ගන්නවා. එයා අමර ටිකක්වත් කැමති නැහැනේ. ඒත් අම්මා කියනවා පල්ලහට පනින්න කියලා. අපි මට ඔයාව විශ්වාස කරන්න පුළුවන්ද කියලා එයා පනින පැකිලෙනවා. ඒත් වෙන කරන්න දෙයක් නැති නිසා එයා පනිනවා. බලද්දී යාට මුකුත්ම වෙන්නේ නැහැ. උණු වතුර ටික නිවිලද කොහෙද? එයාට මුකුත් වෙන්නේ නැහැ. එයාත් කියනවා ඇයිද දන්නා මං එයාට ගොඩක් වෛර කරනවා. එයාත් ඒක දන්නව ඇති. එත් අම්මා ගාත්ම ඇවිල්ලා මාව බේරගත්ත කියලා කියනවා. එහම මෙතනින් බේරලා හොස්පිටල් එකටද කොහෙද යනවාගේ තුවාලට බෙහෙත් දාන්න. එත් එයාට හරියට බෙහෙත් ගැනත් දන්නේ නැහැනේ. එතකොට මේ හරිය ඩොක්ටර් කෙනෙක් එනවා. එයා තමයි මෙයාගේ කකුල කපලා. එයාට මේ වගේ බොරු කකුලක් ෆික්ස් කරලා තියෙන්නේ.
එහෙම මේ දේවල් අරසිට කියලා යා ගොඩක් දුක් වෙනවා. එහෙමම දැන් උසාගිය පෙන්නනවා. උසාගිත ඒ කැලේ ඇතුළෙමද කොහෙද ඉන්නේ? එයා එහෙම ආයෙත් සිටියකට යනවා. ඒ හැරේ ගෙදරක් ඇතුළකින් කන්න මොනා හරි හොයද්දි ඒ හැරේ තව ලේඩි කෙනෙකුයි ළමයෙකු වෙනවා පොඩි ළමයේ. ඒ ලේඩිත් ඇවිල්ලා කියනවා අපි මේ හැමතැනම හැම දෙයක්ම හොයලා බැලුවා. ඒත් කන්න මොකුත් තිබ්බේ නැහැ. එහෙම කියලා ඒ ලේඩි ගතේ දින බිස්කට් ටිකක් ඒ ටික දෙනවා. ඊට පස්සේ ඇත් එක්ක ආපු ළමයා ගැන කියන්න පටන් ගන්නවා. මම මේ ළමයා හොයාගත්තේ තනියම ඉද්දි. පව් ඒ ළමයාගේ වීසා එකත් ඉවරන ළඟයි. ඒ ළමයාත් පව් ගොඩක් දුකින් ඉන්නේ. එයාගේ අම්මා තාත්තා එහෙම ගේම් එකෙන් පැරදිලා නැති වෙලාද කොහෙද? එහෙම උසාගිත් කල්පනා කරලා බලනවා. එයාගේ තාත්තා යාට කියලා තියෙනවා. කවදාහරි දවසක මං නැත්තම් මං අතුරුදහන් වුණොත් ඔයා දුක් වෙන්න එපා කියලා. එදිකොත් එයා කොහමරි කන්දක් නගින්න ගිහින් මැරෙනවට තමයි ආසලු. ගොඩක් වයසකින් හොස්පිටල් එකේ ඉඳන් ගොඩක් අමාරු මැරෙනකට වඩා කන්දක් නගින්න ගිහින් සැපේ මැරෙනක හොඳයිලු. නිකන් දුක් වෙන්නත් ඕන නැහනේ. එහෙම කියලා ගොඩක් දේවල් කියනවා. උසාගිත් එහෙම කියන්න එපා කියලා තාත්තට බනිනවා. එහෙමයි උසාගිත් ඒ දේවල් හිතනවා. ඊළඟ සීන් එක ඈන්න පෙන්නනවා. ඈන් ටෝකියෝ වලින් පිටට ගිහින් පිට මොනා තියෙන කියලානේ බලන් try කරේ. එයාත් යනවා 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 ගිහින් මැප් එක බලද්දි දැන් මෙයා ඉන්න තැන යොකහමා සිටි එක තියෙන්න ඕනිලු. ඒ තනි කැලෑවක්. එයාට හිතා ගන්න බෑ. එහෙමම ඉස්සරහට ඉස්සරහට යද්දි එයාගේ කොම්පස් එකත් වැඩ කරන්න නැතු වෙනවා. වටේටම කැරකෙනවා. හරියට Stranger Things එක upside down gate එක ළඟට යද්දි වගේ. බල තාම Stranger Things බැලුවේ නැත්නම් අනිවාර්යෙන් බලන්න. සුපිරිම සුපිරි සීරීස් එක 100%ක් ෂුවර් කරලා ඔයාට බලන්න කියන්න පුළුවන්. මම යට description එක link එක දාන්න. වෙලාවක් තිබ්බොත් ඒක අනිවාර්යෙන් බලන්න. හරි ආයි දැන් කතාවට යන්න. ඈන් දැන් compass එක වැඩ නැහැනේ. පිහියක් අරන් ගහේ ඉරක් අඳිනවා. එතකොට ආපු තැන mark තියන්න. එහම එයා mark තිය තියා ඉස්සරහට යනවා. දැන් අගුණිලාගේ set එක. එයාලා තැනකට ඇවිත් මේක තමයි තැන. අපි මේ හරිය king spade ව trap කරමු. එහෙම කියලා එයා ඒ හරියම trap fix කරන්න පටන් ගන්නවා. අගුණි කොහොමද දන්නව king spade මෙයාලා follow කරගෙන එනවා කියලා. දැන් ඉදාර පොඩි වැස්සකුත් එක්ක අරුසු king spade එනකන් ඒ හරිය තුවක්කු තියාගෙන wait කරගෙන ඉන්නවා. අරුසුට නිදිමතයිත් එක්ක පොඩි සද්දයක් ඇහුනොත් තුවක්කු අරන් එහෙ පැතර වෙඩි තියන්න යනවා. ටික වෙලාවකින් මෙයාලා plan කරා වගේම king spade ඒ හරියට එනවා. night vision එකකුත් දාගෙන ඒ හරියට එද්දි දුරේ ඉඳන් අරුසුව දකින්නවා. එයා හිමීට හිමීට shape එක අරුසු ළඟට යනවා. එහෙම ටික ටික ඉස්සරහට යද්දි එයා දකින්න trap එකක් දාලා තියෙන එක. එහෙමම බැක් වෙලා වෙන පැත්තකින් එනවා. අරුසුර දැන් නිදිමතයි වගේ. එහෙමම වෙන පැත්තකින් ඔලුවට aim කරලා shoot කරන්න හදද්දිම ඉක්මනට මගුනි. ඒ හරියට flare gun එකක් ගන්නවා. එළියේ වැඩි වුණත් night vision එකට ඒක පේන්නේ නැතුව යනවා. ඒ gap එක පාවිච්චි කරලා අගුණ king spade වෙඩි තියනවා. king spade එහෙමම වැටෙනවා. අරුසුත් හොඳටම බය වෙලා king spade වෙඩි තියන්න යනවා. ඒත් king spade down ද කොහෙද? එයාගේ කිසිම movement එකක් නැහැ. එක පාරටම king spade නැගිටලා වෙඩි තියන්න පටන් ගන්නවා. එයා bullet proof jacket එකක් දාලාද කොහෙද? ඒක නිසා එයාට මොකුත්ම වෙලා නැහැ. මෙයාලා දැන් තුන් දෙනා තුන් පැත්තකට බෙදිලා හැම පැත්තෙම වෙඩි තියනවා. මාර fight එකක් යන්නේ. king spade ලේසි නැහැ. අරුසු ළඟට nade එකක් දානවා. ඒක එයා දකින්නෙත් නැහැ. ඉක්මනට අගුණ අරුසු දුවන්න කියලා කියද්දි ඉක්මනටම එතනින් පනිනවා. පැනපාට අරුසු පල්ලහ තියෙන ගඟට වැටෙනවා. ඒත් එකම nade එකත් පිපිරෙනවා. එහෙම අගුණි. අගුණි ළඟටම ගිහින් king spade වෙඩි තියනවා. ඒත් king spade අගුණිට වෙඩි තියනවා. දැන් king spade අගුණිට වෙඩි දීලා මරන්න හදද්දිම ඒ හරියට ආපු drum rider girl ඉක්මනටම එයාගේ බොරු කකුලෙන් king spade attack කරලා අගුණිවත් උස්සගෙන ඒ හරියින් පනිනවා. පොඩි පල්ලමක් වගේ යට roll වී ගිහින් ඒ හරිය හැංගෙනවා. king spade උත් මොන හිතුවක් දන්නේ ආයි පල්ලහට බහින්නේ නැහැ. එතනින් යනවා. මෙහෙ අරිසු වැටන පාරට එයා ගඟට වැටිලා ගඟෙන් ගහගෙන ගොඩක් දුර ගිහින් ඊළඟ දවසේ උදේ ඇහැරලා බලද්දි එයා කොහේ ඉන්නේ කියලා යාටවත් දන්නේ නැද්ද කොහෙද? එහෙමම ඇවිද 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 ගොඩක් දුර යනවා. එහෙම මෙයා සිටි එකට ඇවිත් ඒ හරිය ටෙන්ට් එකක් තියෙනවා දැකලා උසාගි කියලා ඉක්මනට ටෙන්ට් එක අරලා බලනවා. බලද්දි වෙන කෙනෙක් අරිසුගේ සිහියෙම උසාගි. එහෙම අරිසුත් ඇවිද ඇවිද ගොඩක් දුර යනවා. දැන් ඒ සිටි එකේ පුරාටම ගස්වැල්ල වැවිලා ටිකෙන් ටික කැලෑ වෙනවා වගේ උස උස බිල්ඩිනොත් කොළපාට වෙලා. අපේ අරිසුත් හැම තැනම උසාගි හොයනවා. රොහිත කියු ගේම් එක ඉවර වුණ ගමන් ඉවර වුණ තැන උසාගි ඉන්නවද කියලා බලනවා. ඒත් එතන උසාගි නැහැ. දැන් දවස් ගානකට පස්සේ දැන් දවස් දෙකකට විතර පස්සේ දැන් දෙකේද අගුණට සිහිය එන්නේ. සිහිය ආපු ගමන් ඉස්සරහා යාට හැට ඉන්නා වගේ පේනවා. හැටව දැක ගමන් මෙතනින් පලයන් පලයන් කියලා කෑ ගහනවා. බලද්දි එතන ඉඳලා තියෙන්නේ අර ටොම් රයිඩර් ගර්ල්. අගුණි වාට සිහිය ආවද කියලා යාට ගොඩක් සතුටුයි. එයාත් ළඟට ගිහින් අගුණි ඇති අන්තන් වාට සිහිය ආවා කියලා එයා ගොඩක් සතුටු වෙනවා. අරුසු අරුසු හැම තැනම ඇවිදිනවා. එන්න එන්න සිටි එක පුරාවට ගස්වැල් වලින් පිරීලා බිල්ඩින් එහෙම කොළම කොළ පාටයි. ඒක බලද්දි තමුතු ලස්සනක් තියෙනවා. දැන් ස්කෝප් ජේ ගේම් එක. ඒක සෙල්ලම් කරන්නේ කුයිනා. කුයිනාට හොඳට කරාටි පුළුවන්නේ. ඒක නිසා මෙතන ඉන්න හැමෝටම ගහලා දාලා ඒ තරගෙන් දිනනවා.
දැන් ඈන් ඇවිදිලා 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 කොටක් දුර යනවා ගිහින් කන්දක් උඩ නැගලා බලද්දි තන්නේ කරම කඳු තියෙන්නේ ඒ කියන්නේ මේ ලෝකේ තියෙන ටෝකියෝ සිටි එක විතරයිද කොහෙද ඈනුත් කියනවා මන් දන්න ලෝකේ නම් මේක නෙවෙයි කියලා එතන යාට මොකුත්ම නැහැ කඳුයි කැලෑවයි විතරයි දැන් ස්කෝප පොරව ගේම් එක පෙන්නනවා ඒකට උසාගි සහභාගී වෙන්න ඇවිත් අර පොඩි ළමයාත් එක්කගෙන එදක තේ පොඩි ළමගේ වීසා එක ඉවර වෙන්න ළඟයිනේ උසාගි තේ පොඩි ළමයා එක්කගෙන බයන්නේ අපි අනිවාර්යෙන් මේ ගේම් එක දිනමු එහෙම කියලා ආව පොඩක් දිරි ගන්නවලා ඒ ළමයාත් එක්කන් යනවා ගේම් එක පටන් ගන්න තැනට එතකොට මේ හැරි කෙනෙක් ඇවිත් ඒ පොඩි ළමයාත් එක්ක කතා කරන යාගේ වයස කීයද කියලා අහනවා එයාත් කියන වයස 10යි හොඳ ළමෙක් හොඳින් ඉන්න ඕනේ එහෙම කියලා උසාගිට බනිනවා මේක ස්පේඩ් ගේම් එකක් वाट मोले नद मे लमे इन्े यार मे गेम्स करान कोहमत बेवा दवाने मे लमे मोनहर उतम वग की मेकल बेनल नीनावा इतकोन ता वैसा उसा गी कीला अरस अरस कोहोमारी अवस्था उसा गी होयागे दिन गोटा सतुट उसा गीत की मंग हित आ जीत नी की मा तेहम हितवा मंग गेस्करा फिजिकल गेम्स वाले गोड़ा केम तीन एक मेकड़ सहभागीला एक मात मेहट आवकीनवा गुडा दवसगी दी गुडा सतुड़ दिन नकट कमे एहम लमेवा तरसुट पेनवा मेकनेम कोमको अद वीसा की विरवेनवा एक मेहट इकंगे हर हर अभी दिन मेव बलाकम की अरे स्क्रीन नगल अंगट तुंदनावा दंगेम के नीति रीति कीयन पटांगनवा मेकट सरल अल्लन से कलीं क्यूम एक कोस गेम आगे मट को गेम की हर टेबल मत एक सीएर सीआ को गेम वगेम मेघनाटी का कल से मकोगी इकोप क्वीन नतलो हतर दिन किन्नवा मेहपति चैलेंजेस टीम के दासी अक्कीनवा दें क्वीन स्पेट कथाकरण पटांगनवा मंग नतलो मगे टीम के हतर दिन किन्नवा मम रेड टीम के वाले ब्लू टीम के वाले दासी अक्कीनवा इतिंग मगे टीम के ममतम क्वीन मेहपति टीम के वगे वाले टीम के रात किंग के नोनी मम्म याव तोरगनला अर पोड़ मेव चूस करनावा ඒ පොඩ්ලම යත් හොඳටම බය වෙනවා උසාගිත් ළඟට ආවිත් බය වෙන්න එපා කියලා කියනවා එහම රූල්ස් නීති රීති ශ්‍රී ලංකන විදි ඔක්කොම කියන්න පටන් ගන්නවා මිනිත්තු 5 ගානේ රවුන්ඩ්ස් 16ක් තියනවලු ඒක අවස්ථාවේදී චේසින් ටීම් එක වෙන්නේ රෙඩ් ඒක පැත්තක් අල්ලන්න ඕනේ අනිත් පැත්ත දුවන්න ඕනේ මෙලයි ෂෝල්ඩර් එකේ දාගන්න ගැජට් එකක් දෙනවා චේස් කරන කණ්ඩායම පිටිපස්සෙන් එලවන කණ්ඩායම දුවලා දුවලා ගිහින් ඒක ප්‍රෙස් කරන්න ඕනේ රතු පාට පැත්ත කෙනෙක් ඇවිත් නිල් පාටක ප්‍රෙස් කරොත් ඒක රතු පාට වෙනවා එතකොට ඊළඟ රවුන්ඩ් එකේදී යා රතුපාට කණ්ඩායමට සෙල්ලම් කරන්න ඕනි. හැබැයි කිංට විතරක් ටීම් එක වෙනස් කරන්න බෑ. ඒ කියන්නේ කිංගේ කලර් එක වෙනස් වෙන්නේ නැහැ. කිං ඉන්න ඕනේ අනිවාර්යෙන් නිල් ටීම් එකේමයි. කුයින් ඉන්න ඕනේ අනිවාර්යෙන් රතු ටීම් එකේමයි. රවුන්ඩ් 16 අවසානයේදී මොන පැත්තේ වැඩිම කට්ටියක් ඉතුරු වෙලා ඉන්නේ? ඒ කට්ටිය දිනු. අනිත් අය ලේසර් එක ගහලා මැරෙනවා. ඒ කියන්නේ බැරි වෙලාවෙවත් ඔක්කොම රතුපාට වුණත් අර පොඩි ළමයාට විතරක් එයාගේ පාට වෙනස් වෙන්නේ නැහැ. එයා නිල් පාටමයි. මොකද යානේ කිං දැන් මේ ගේම් එක පටන් ගන්න කලින් ගින් වෙස්ට් එක දා ගන්න කියනවා ගේම් එක පටන් ගද්දි මුල් විනාඩි 5 ඒ කට්ටියට චාන්ස් එක යන්නේ මෙයාලා දැන් දුවන්න ඕනි එයාලා පිටිපස්සෙන් ඇවිත් මෙයාලව ටච් කරොත් ඒ ටච් කරන කට්ටිය රෙඩ් ටීම් එකට යනවා ඊළඟ වටේ ඉඳන් එයාලා රෙඩ් ටීම් එකට සෙල්ලම් කරන්න ඕනි දැන් අර හතර දෙනාම යට තට්ටු ඉඳන් දුවගෙන එනවා උසාගිත් පොඩි ළමයට ඔයා මෙතනම ඉන්න අපි ගිහින් එන්නම් එහෙම කියලා අරිසුවත් එක්කගෙන එතනින් යනවා ස්පේඩ් ක්වීන් ක්වීන් නම් ලේසි නැහැ සුපිරි ඇත්ලටික් කෙනෙක්ද කොහෙද දුවල අරේ මෙහෙන් පැනලා ඇවිත් ඉස්රායින් දුවන් යන කෙනාගේ ගැජට් එක ප්‍රෙස් කරනවා ප්‍රෙස් කරපු ගම ඉලෙක්ට්‍රික් ෂොක් එකක් වගේ වැදිලා එයා එහෙම බිම වැටෙනවා බය වෙන්න එපා මට කියන්න අමතකුණා ඒක ප්‍රෙස් කරත් පොඩි ඉලෙක්ට්‍රික් ෂොක් එකක් වදිනවා ඊළඟ වටේ නම් ඔයා මගේ පැත්තට සෙල්ලම් කරන්න මුලදී චැලෙන්ජස් එකේ 16 දෙනෙක් සෙල්ලම් කරත් පළවෙනි වටේ අවසානයේදී චැලෙන්ජස් ටීම් එක ඉතුරු වෙන්නේ 11යි කුයින්ලගේ ටීම් එකට 9 දෙනෙක් සෙල්ලම් කරනවා. එහෙමම ඊළඟ වටේදී මෙයාලගේ chance එකනේ. මෙයාලා තරහ මෙහෙ දුවනවා. රෙඩ් ටීම් එකේ කෙනෙක්. අර කුයින් ටච් කරපු කෙනෙක්. එයා තව කෙනෙක්ට කියන ඉක්මනටම උඩට ආවිත් මාව බ්ලූ කරන්න කියලා. ඒක කුයින් පැත්තකින් නම් බලාගෙනද කොහෙද? අර ඩයල් එකත් ළඟට එද්දි. කොහෙන්ද පැනලා ආවිත් ඒ ඩයල් එකට ඇටැක් කරනවා. ඒ විතරක් නෙවෙයි. එහෙම කරන්න කියපු කෙනාටත් ඇටැක් කරනවා. මේක උඩින් නම් අරිසි උසාගි දෙන්න බලන් ඉන්නවා. මෙයාලටත් මොනා කරන්න කියලා හිතා ගන්න බෑ. ළඟ ළඟ හිටියොත් හරියන්නේ නැහැ කියලා. දෙන්න බෙදිල යන්න පටන් ගන්නවා එහෙමම දැන් රවුන්ඩ්ස් යන්න යන්න කොහම රතු ටීම් එක තමයි දිනාගෙන යන්නේ එන්න එන්න කට්ටිය වැඩි වෙනවා රවුන්ඩ් 10ක් අවසානයේදී මේ පැත්තට 14යි නිල් පැත්තට 6යි දැන් බ්ලූ ටීම් එකට chance එකගෙනවා අරිසු දුවගෙන යද්දි ඒ හැරි ඉස්සරහ කෙනෙක් එනවා එයා රෙඩ් ටීම් එකනේ එයාව දැකම අරිසු කියනවා පොඩකින් මං උදව් කරන්නවා බ්ලූ ටීම් එකට ගන්නම් කියලා කියද්දි එයා ඉක්මනට මෙතනින් දුවල යනවා අරිසුට හිතා ගන්න බෑ මෙයාලා දැන් රෙඩ් ටීම් එකේම ඉන්න තීරණය කළාද කොහෙද
කවුරුවත්ම බ්ලූ ටීම් එකට එන්න කැමති නැහැ. දැන් වට 13ක් අවසානයේදී මෙයාලගේ පැත්තක ඉන්න 3 දෙනයි අර්සි උසාගි කිං අර පොඩි ළමයා. රෙඩ් ටීමේ කට්ටියත් ගොඩක් සතුටුයි. අනිත් ගේම් වගේ නෙමෙයි මේක ගොඩක් ලේසි වගේ. කොයින් ගොඩක් ශක්තිමත්නේ. ඒක නිසා එයාගේ පැත්තට සෙල්ලම් කරලා අපේ ජීවිතෙත් බේර ගන්න පුළුවන් කියලා ගොඩක් කට්ටිය හිතනවා. දැන් අර්සු එහෙමත් කල්පනා කරනවා මොනා කරන්න කියලා. ඒ වගේම ක්වීන්. ක්වීන් අනිත් අයට කියනවා. එයා පැත්තේනේ තව 3 දෙනයි. හැබැයි මට ඒ කට්ටියෙන් එක්කෙනෙක් ඕනි. අර ගර්ල් වයි පොඩි ළමයව දන්න කෙනෙක්. එයාගේ නම අර්සුද මොනවද කියලා කෙනෙක් කියද්දි. ඔව් අනිවාර්යෙන් එයාව මට ඕන. එහෙම කියලා ක්වීන් ස්පේඩ් අර්සු අල්ලගමු කියලා කියනවා. එහෙම එයාගේ chance එක ආපු ගමන් ක්වීන් ස්පේඩ් අර්සුව follow කරගෙන යනවා. අර්සු දුදුවා යද්දි හොඳ වෙලාවට උසාගි ඒ හරියට මැදින් පනිනවා. අර්සු ඔයා යන්න මම මෙයාව බලා ගන්නම් කියද්දි අර්සු දුවල යනවා. ක්වීන් ස්පේඩ් උසාගිත් එක්ක ෆයිට් කරන්න ළඟට එනවා. ඒත් එක්ක මේ කොටසත් ඉවර වෙනවා. Alice in Borderland season 2 episode 6 මේ කොටස පටන් ගන්න ගිය කොටස අවසානින්ද උසාගි ස්කෝප් එක ක්වීන් අතර ෆයිට් එකක්. ස්කෝප් එක ක්වීන් උසාගිට තට්ටි බාලා කියනවා මට ඔයාව අවශ්‍ය නැහැ කියලා. එයා පල්ලහට යද්දි උසාගි ඒත් අතහරින පටක් නැහැ. ගිහින් එයාත් එක්ක සටන් කරනවා. උසාගිත් පොඩ්ඩක් ෆයිට් කරනවා. එවනට ස්කෝප් එක ක්වීන් ගහලා දානවා. එහෙමම උසාගි කිං ගාවට වැටෙනවා. ස්කෝප් එක ක්වීන් උතයිත් කියනවා මේ ළමයා ගැන කවුරුත් කියා කරන්නේ නැහැ. ඔයා විතරයි කියා කරන්නේ. ඇයි ඒ? එහෙම කියද උසාගි කියනවා. පොඩි කාලේ නම් ඔයාට කවුරුත් කියා කළා නැද්ද කියලා අහනවා. නැහැ එහෙම කියා කළා නැහැ. කියා කරන්න ඕනිත් නැහැ කියලා. එයා උසාගිට බනිනවා. ඔයා ඇත්තට මේ ළමයා ගැන කියා කරනවා නම් එයාත් එක්කම ඔයාත් මැරෙන්න. එහෙම නැත්නම් අවසාන මොහොතේත් මයින්ඩ් එක චේන්ජ් කරනවා නම් මම ඔයා මගේ පැත්තට ගන්නම්. එහෙම කියලා උසාගිව රතු පාට කරන්නේ නැහැ. එයා එතනින් යනවා. උසාගිටත් ගොඩක් අමාරුයි. පොඩි ළමයා තික්මටම ගිහින්. අක්කේ ඔයා හොඳින්ද? උසාගිත් ගොඩක් අමාරුයි. ඔයා බලන්න එපා. මම මොනා හරි කරන්නම්කෝ. එහෙම කියද්දිම ඊළඟ රවුන්ඩ් එක පටන් ගන්නවා. චැලෙන්ජස් ටීම් එකේ චේසින් රවුන්ඩ් එක. උසාගිත් ඉක්මනට මෙතනින් දුවල යනවා. එහෙම අරිසු ගාවට ගිහින් අරිසුට කියන මට ID එකක් තියෙනවා. එන්නක මාත් එක්ක යන් කියලා එයාවත් එක්කන් යනවා. එතන 3 දෙනෙක් කතා කරගෙන ඉද්දි උසාගි ඉක්මනටම ගිහින් ඒ 3 දෙනා බ්ලූ කරලා දානවා. අරිසු දෙතොට කියන උඩ තට්ටු තව 5 දෙනෙක් ඉන්නවා. ඉක්මනට මේ 5 දෙනාවත් අපි බ්ලූ කරමු. එහෙම කියද්දි උසාගි කියනවා පොඩක් ඉන්න. නෑ වැඩි වෙලාවක් නෑ අපි ඉක්මනටම යමු. පොඩක් ඉන්නකෝ. එහෙම කියලා අර 3 දෙනාත් එක්ක කතා කරන්න පටන් ගන්නවා. බල දැන් අර කොල්ලව මරන්න දාතන රජිනේක වැත්තට සෙල්ලම් කරලා. ඔව් අපිට ඒ ගැන ගාණක් නැහැ. අපි මේක දින රජිනත් එක්කම ඉන්නවා. එහෙම කියද්දි උසාගි කියනවා හොඳට අහගන්න මේ ගේම් එකේ දිනනකින් වැඩක් නැහැ. එහෙනම් මොකද්ද? දිනුවොත් තමයි අපිට ජීවිතෙන් අතර ඉන්න පුළුවන්. එතකොට ආ මෙහෙම ඉන්නද කල්පනාව? ගෙදර යන කල්පනාවක් නැද්ද? මේ ගේම් ඉවර කරොත් තමයි අපිට ගෙදර යන්න පුළුවන්. රජිනව බේරගත්තොත් අපිට මෙහෙම තමයි ඉන්න වෙන්නේ. ඒ වගේම හැම ගේම් එකක්ම දිනන්න ඕනේ. එතකොට තමයි අපිට ගෙදර යන්න පුළුවන්. ඒක විශ්වාසයක් විතරයිනේ. ඔව් විශ්වාසයක් විතරයි ගෙස් එකක් විතරයි. ඒ වුණාට අපි උත්සාහ කරලා බලන්න ඕනි. උසාගිත් කියනවා මට දැන් කොහොම හරි මගේ ලෝකෙට යන්න ඕනි. ඒත් මං කලින් ඒ ලෝකෙ එපා වෙලාම හිටියේ. ඒ ලෝකෙ මං මොනාට දින්නේ කියලා කල්පනා කරා. ඒත් අද මං මගේ ලෝකෙ ගොඩක් මිස් කරනවා. මට එහෙ යන්න ඕනි කියලා හිතෙනවා. කොච්චර අමාරු කන් තිබොත් ඒ ලෝකෙ තමයි ලස්සන. එහෙම කියලා කියද්දි එතනට තව කෙනෙක් එනවා. අර කන්නාඩි දාපු ඩයල් එක මුලදීම නිල් පාට වෙන්නේ ඇති කුයින් අල්ලගෙන ගැහැවේ. අන්නයා එයා තවිත් කියනවා ඔව් මටත් මගේ ලෝකෙට යන්න ඕනි. මට මගේ ලෝකෙ බලන්න ඕනි. එහෙම කියලා එයාත් නිල් පාට වෙනවා. මෙයාල ඔක්කොරම දැන් තමයි තේරෙන්නේ. කුයින් එක හිටිය කියලා කිසිම තේරුමක් නැහැ. මෙහෙම ඉන්න වෙනවා. මෙහෙම ඉඳලා කවදා හරි මැරෙන්න වෙනවා. ඒත් එකම වෙලාවත් ඉවර වෙනවා. දැන් කුයින්ලගේ පැත්තේ දෙන්න කේහරින් දුවල යද්දි එක්කෙනෙක් විතරක් නැවතිලා මෙයාලත් එක්ක එකතු වෙනවා. දැන් මෙයාලත් කතා කරන කොහොම හරි මේ රවුන්ඩ් එක විතර බේරුණත් ඇති කියලා. ඊළඟ රවුන්ඩ් එක 5 දෙනෙක් අපේ පැත්තට ගත්තොත් ඇති කියලා. ඒත් එකම අර හෙකුයින් කියනවා මට කොහොම හරි අර කොල්ලව ඕනි. ඒතර අර කෙල්ල ඒ කිව්ව මට එපා. කොල්ලා විතරක් ගේන්න කියලා කියනවා. අරසුට හිත ගිහින්ද මන්දා. දැන් හැමෝම අරසුගේ පස්සෙන් තමයි යන්නේ. ඒතර මුසාගි මැදට පැනලා අරසු ආරක්ෂා කරනවා. එහෙම අරසු එක තැනක ගිහින් කොට්ටු වෙනවා 3 දෙනෙක් වට කරලා. ඒ හරියට ස්කෝප් එක කුයින් උත් වෙනවා. විනාඩි 5 ඉවර වෙන්නත් තව ටිකයි තියෙන්නේ. දැන් හිමීට හිමීට අරසු ගාටන් 3 දෙනාම එනවා. ඉක්මනට අරසු පිටිපස්සේ දම්බලක් වගේ එකක් තියෙනවා. ඒක ගෙලීලා උසාගිත් එක්ක යනවා. එහෙම විනාඩි 5 ඉවර වෙලා මෙයාලගේ අවස්ථාව එද්දි උසාගි ඉක්මනට මේ හරියට පැනලා කුයින්ගෙන් බේරලා එතන දෙන්නෙක්ව නිල් කරනවා. ඉක්මනට මත දීලා අරිසුවත් බේර ගන්නවා. දැන් එහෙම මේ වටේදී ඔක්කොම ටිකෙන් ටික නිල් පාට වෙනවා. ඉතුරු අයත් මැරෙයි කියලා බය. ඒ කට්ටේ ඉක්මනටම නිල් පාට වෙනවා. ඒ රවුන්ඩ් එකේ අවසානයේදී ඉතුරු වෙන්නේ කුයින් විතරයි. එහෙමම ගේම් එකත් ඉවර වෙනවා. කුයින් තරසෝ බල කංග්‍රැචුලේෂන්ස් කියනවා. අරිසුත් තහනවා. අපි මේ ගේම් ඔක්කොම ඉවර කරාට පස්සේ අපි ලෝකෙට අපිට යන්න පුළුවන්ද කියලා. එතකොට අයත් කියනවා ඒ ලෝකෙට වඩා මේ ලෝකෙ තමයි හොඳ. ඔයාලට ෆ්‍රී එකේ ඉන්න පුළුවන් කියලා. ඒ තරිසු කියනවා ඔයා කියන්නේ අපිට යන්න පුළුවන්ද බැරිද කියලා.
එතකොට එයා කියන්නේ නැහැ ඔයා ඔක්කොම ගේම් ටික ඉවර කරලා බලන්න. එතකොට ඔයාලටම උත්තරේ ලැබෙයි. එහෙම කියලා එයා මම මැරෙද්දි ෆ්‍රී එකේ මැරෙන්න ඕනි. එහෙනම් see you later කියලාත් කියනවා. පස්සේ බලන්නම් කියලා. එතනින් පල්ලහට පනිනවා. පැනලා ටික වෙලාවකින් ලේසර් එක ගහනවා. එයාත් එතනම ඩවුන්. දැන් අරුසුලාටම සැකයි. මේ ගේම් ඉවර කරාට පස්සේ ඇත්ත ලෝකෙට යන්න පුළුවන්ද බැරිද කියලා. එහෙමම ගේම් එකත් ඉවර වුණානේ. අරුසු උසාගි විතරක් වෙනම ගැලවිලා එනවා. එහෙම යන ගමන් ඉද්දි කියනවා. මට කොහොම හරි මේ ගේම් ටික ඉවර කරලා ඇත්ත මොකද්ද කියලා දැනගන්න ඕනි. ඊට වඩා මට ඇත්ත ලෝකෙට යන්න ඕනි. ඒකත් ඔයත් එක්ක. එහෙම කියද උසාගිත් කියනවා. මටත් ඒකමයි ඕනි කියලා. එහෙම මෙයාලා තැනකට වෙලා රෙස්ට් කරගෙන ඉද්දි ඒ හැරි ඇත්තු දෙන්නෙක් දකින්නවා. එයාලත් කතා වෙනවා. මෙයාලා දෙන්න අනිවාර්යෙන් zoo එකෙන් පැනලා ආපු දෙන්නෙක් වෙන්න ඕනි කියලා. මෙයාලා තේරෙනවා zoo එකෙන් පැනලා ආපු දෙන්නෙක් වෙන්න නැති කියලා. එහෙම ඊළඟ දවසේ උද්දේ කුයිනව පෙන්නනවා. කුයිනා එහෙම ඇවිද ඇවිද එයාගේ අම්මා නවත්තලා හිටපු හොස්පිටල් එකට ගිහින් ඒ බෙඩ් එක දිහා බලනවා. ඒ හැරි එයාගේ අම්මගේ ෆොටෝ එකක් තියෙනවා. එහෙමම ඈන් ඈන්ටත් ෆුල් අප්සෙට්. එතන ඉහාට යන්න බෑනේ. ඒක නිසා ආයෙත් හැරලා එනවා. හැරලාදී මුවෙක් මැරලා ඉන්නව දකින්නවා. එයා ෆොරෙන්සික් ඩොක්ටර් කෙනෙක් නේ. එයාට මතක් වෙන හාබර් එකේ ආයින්නේ. ලේඩි කෙනෙක්ව රේප් කරලා මරලා දාලා තියෙන එක. ඒ ලේඩි මැරුණට එයාගේ ජීවිතේ තියෙනකන් අවසාන වෙනකන් ඒ රේපිස්ට් එක සටන් කරන් ට්‍රයි කරලා තියෙනවා. ඒක මතක් වෙද්දී ඈන්ටත් තේරෙනවා. මේ ගේම් එකේ අවසානයක් දකින්න ඕන අවසාන වෙනකන් සටන් කරන්න ඕනි. මැරෙනකන් සටන් කරන්න ඕනි. එහෙම කියලා හිතලා ආයෙත් එයා සිටි එක පැත්තට එනවා. දැන් රුහිත හේරා ගේම් එක පෙන්නනවා. ඩයමන්ඩ් කිං ගේම් එක. ඒක තියෙන සුප්‍රීම් කෝට් එකේ. ඒක සෙල්ලම් කරන්න වෙන කවුරුවත් නෙවෙයි අපේ බුද්ධිමත් සුදු කොණ්ඩයා. ඒක රවුන්ඩ් මේසයක් වගේ. සුදු කොණ්ඩයා අහනවා. ආ එහෙනම් ඔයා තමයි කිං ඔෆ් ඩයමන්ඩ්. බීච් වල නිර්මාතෘගරෙන්ගෙන් එක්කෙනෙක්. නම්බර් 2. ඇත්තටම ආ බීච් එකේ මොනා කරේ? ඔත්තු බැලුවද? එහෙම කියලාත් අහනවා. එතකොට නම්බර් 2 මොකුත්ම කියන්නේ නැහැ. අපි ගේම් එක පටන් ගමු කියලා කියනවා. ඇත්තටම නම්බර් 2 මේ කට්ටියකම කෙනෙක්. මෙයාලා රවුම් මේසයක් වගේ දාලා වටේට 5 දෙනෙක් විතර ඉන්නවා. හරියට මේක නිකන් ලක්ෂපති ගේම් එක වගේ. මෙයාලගේ ඔලුවට උඩින් තරාදියකුත් තියෙනවා. දැන් ගේම් එකේ නීති රීති ටිකක් කියන්න පටන් ගන්නවා. බින්දුවේ ඉඳන් 100 වෙනකන් නම්බර්ස් තියෙනවා. ඒකෙන් ප්ලේයර් කෙනෙක් එක නම්බර් එකක් තෝරගන්න ඕනි. මෙයාලා තෝරගත්තු නම්බර්ස් වල ඇවරේජ් එක හොයනවා. ඇවරේජ් එක කියන්නේ දැන් ප්ලේස්ලා 5 දෙනෙක් ඉන්නවනේ. ඒ නම්බර්ස් පහම එකතු කරලා ඒක පහෙන් බෙදෙනවා. බෙදලා එන උත්තරේ තියෙනවනේ. ඒක 0.8 න් වැඩි කරනවා. එතකොට එන උත්තරේ තියෙනවනේ. අන්න ඒක මෙයාලා තෝරගත්තු නම්බර්ස් වලින් කාගේ නම්බරේද ළඟම තියෙන්නේ? අන්න එයා දිනුම්. උදාහරණයක් විදියට කට්ටිය 10 20 30 40 50. එහෙම කියලා නම්බර්ස් පහ ගත්තොත් ඒ නම්බර්ස් පහ එකතු කරාම 150යි. 150 පහෙන් බෙදුවොත් 30යි. 30 වැඩි කරනවා 0.8 න්. 24යි. 24 ළඟම 20ට 20 තෝරගත්තු කෙනා දිනුම්. දිනපු කෙනාට ස්කෝර් එක අඩු වෙන්නේ නැහැ. අනිත් 4 දෙනාටම මයිනස් එකක් අඩු වෙනවා. ඒ විදිහට මයිනස් 10ට ගියොත් කවුරු හරි එයාලා ඉලිමිනේට් වෙනවා. ඒ විතරක් නෙවෙයි. එක ප්ලේ කෙනෙක් ඉලිමිනේට් වුණ ගමන් මේ තරඟට රූල්ස් එකක් අලුතෙන් ඇඩ් වෙනවා. මම හිතනවා ඔයාලට තේරුණා ඇති කියලා. ගේම් එක සෙල්ලම් කරද්දී තව ටිකක් තේරෙයි. දැන් රවුන්ඩ් 1 එක පටන් ගන්නවා. එතන නිකන් කොණ්ඩේ අමුතු ඩයලයක් ඉන්නවා. සුපිරි ගණන් මාස්ටර් කෙනෙක් වගේ. එයාට ගොඩක් ගණන් පුළුවන් ද කොහෙද? තනිකර අතෙන් කැල්කියුලේට් කරලා එයා නම්බර් එකක් චූස් කරනවා. ඒ වගේම අර ලේඩි 40 චූස් කරනවා. ඒ ගණන්කාරයා 30 චූස් කරනවා. රුහිත කිං එයාත් නම්බර් එකක් චූස් කරනවා. ඒක පෙන්වන්නේ නැහැ. අපි සුදු කොණ්ඩේ 32 චූස් කරනවා. දැන් නම්බර්ස් පහ පෙන්වනවා. 29 30 32 33 අරයා 40. දැන් ඇවරේජ් එක 32.8. ඒක 0.8 න් වැඩි කරපුවම උත්තරේ 26.0 ගානක්. ඒක නිසා ඒකේ නම්බර් 2 රුහිත කිං දිනු. දැන් මෙයාලත් එක එක කැල්කියුලේෂන්ස් දාලා බලනවා. අපි අර ගණන්කාරයා එකම නම්බර් එක දැම්මොත් හැමෝටම එකම උත්තර ලැබෙන්නේ. එතකොට මේක ප්ලේ කරගෙන ඉන්න පුළුවන් කියලා ගෙස් කරනවා. එතකොට එලේඩි කියනවා හැමෝම හිතන නම්බර් එක ගෙස් කරන්න බැහැනේ. ඒක නිසා එහෙම කියන්න බැහැ. එතකොට අපි සුදු කොණ්ඩේ කියනවා අපි චෙස් පෝකර් සෙල්ලම් කරද්දී අනිත් අයගේ මූවමන්ට් එක අනිත් අයගේ ඉත්තා අපි අපේ මොලෙන් ගෙස් කරනවා නැත්නම් ප්‍රිඩිට් කරනවා. ඒ වගේ තමයි මේක සෙල්ලම් කරන්න ඕනි. එහෙම කියලා කියද්දී අපි කිං රොහිත එයා ලෝයර් කෙනෙක්. එහෙම නේද ලෝයර් කියලා එයා අහද්දී කිසිම දෙයක් කියන්නේ නැහැ. එතකොට මට තරහදියේ වතුර වගේ මොනවද වැටෙනවා. රොහිත කිං කියන්නේ ඒ සල්ෆියුරික් ඇසිඩ්. කවුරු හරි ඍණ 10ක් ගත්තොත් ඒ ඇසිඩ් එක ඇඟේ හැලෙනවා. මේ කෝට් එක ඇතුළේ හැමෝගෙම ජීවිතය එක සමානයි. මගේ කියලා නැහැ හැමෝගෙම ජීවිතය එක සමානයි. ඒක නිසා තමයි හැමෝටම ෆෙයා වෙන ගේම් එකක් ප්ලේ කරන්න කියලා එයා කියනවා. දැන් එහෙම රවුන්ඩ් 2 එකත් මතක් වෙනවා. සොරි පටන් ගන්නවා. අර ලේඩි ටිකක් ගණන් දන්නවද කොහෙද? එයාත් ඉස්සලගේ 26 උත්තරය ආවේ. එහෙමම කියලා හිත හිතා ගණන් දානවා. ඒ වගේම එතන තව කෙනෙක් හිටියානේ. එයා ස්ටොක් මාකට් ඉන්වෙස්ටර් කෙනෙක්. එයා ඉතින් ස්ටොක් මාකට් වැලියු එක වගේ. එයාත් හිතෙන් එයාටත් සුපිරියට ගණන් පුළුවන්ද කොහෙද? එයාත් හිතෙන් හැම ගාණක්ම දාලා බලනවා.
අනිතකන අර ගණන්කාරයා. එයා වර්ගමූල වර්ගද ශ්‍රිත වර්ගද ප්‍රකාශන හැම දෙයක්ම දාලා බලනවා. අපේ සුදු කුමිනා වගුත්ම දාන්න නැතකොයිද? එයා එකක් තෝරනවා. එහෙම මේ රවුන්ඩ් එක අවසානයේදී ස්ටොක් මාක් ඉන්වෙස්ටර් 15 තෝරගෙන තියෙන්නේ. ලේඩි 21, නම්බර් 2 14, ගණන්කාරයා 16, චිසියා 17. ඒක වැඩි කරපු ගමන් 16.6ක් එනවා. ඒක 0.8 න් වැඩි කරාම 13.28ක්. ඒකට තියෙන ළගම නම්බරේ 14. ඉතින් කිං රුහිත නම්බර් 2 ඒ ගේම් එකක් දිනනවා. ඊළඟ වටේදී හැමෝම අඩුම නම්බර් එක දිනන චාන්ස් එක වැඩි කියලා හිතලා ඔක්කොම වගේ 0 එක ගන්න කල්පනා කරනවා. ඒතර සුදු කොන්න නම්බර් 2ට කතා කරනවා. මං හිතන මට දැන් තේරුණා කියලා. ඔයා හැමෝගෙම ජීවිතේ මනින්න තමයි මේ තරඟ තියන්නේ නේද? නෑ එහෙම නෙවෙයි. එහෙනම් ඔයා මොනවද කරන්නේ? මට දැන් කියනවද? එහෙම කියන්න දෙම ෆ්ලෑෂ් බෑක් එකක්. ඇත්ත ජීවිතේ නම්බර් 2 ලොකු ලෝයෙක් කෙනෙක්. ඉතින් ඒ පලාතෙද කොහෙද? ෆැක්ටරි එකක් නිසා සිදුවුණු පරිසර දූෂණ හේතුවෙන් ඒ අහල පහල 20කට වැඩි ප්‍රමාණයක් මැරිලා ගොඩක් කට්ටිය ලෙඩ රෝගත් ඇති වෙලා. ඉතින් යාළ වෙනුවෙන් මෙයා කතා කරනවා කියලා හය ඔෆිසර්ට කියද්දි ඒ හය ඔෆිසර් කියනවා නෑ නෑ අපේ කම්පැනින් කවුරුවත් එයාට විරුද්ධව කතා කරන්නේ නැහැ. ඔයා දන්නවද මේ රටේ නීතිය කොහොමද තියෙන්නේ කියලා? වීක් පීපල් කින් පවර්ෆුල් අයව බේර ගන්න විතරයි. සල්ලි තියෙන කෙනාට නීතියෙන් බේරෙන්න පුළුවන්. දුප්පත් කෙනාට නීතියෙන්වත් සාධාරණයක් ඉටු වෙන්නේ නැහැ. එහෙම කියලා හය ඔෆිසර් කියද්දි මෙයාට ඒක පිළිගන්න බෑ. නම්බර් 2 ගොඩක් හොඳ කෙනෙක්. හැමෝටම නීති එක වගේම තියෙන්න ඕනි කියලා තමයි කියන්නේ. ඒ වුණත් හය ඔෆිසර් එයාට යාළගේ පැත්ත ගන්න එපා කියලා කියනවා. ඉතින් නම්බර් 2ටත් හය ඔෆිසර් කියන එක අහන්නම් වෙනවා. නැත්තම් එයාටත් ඉන්න වෙන්නේ නැහැ. වෙන කරන්න දෙයක් නැතුව එයා ඒක කරනවා. ඉතින් ඒක නිසාම තමයි මේ ගේම් එක හැමෝටම ෆෙයා විදිහට නිර්මාණය කරලා තියෙන්නේ. හැමෝටම සාධාරණයක් වෙන විදිහට. දැන් 3 වෙනි රවුන්ඩ් එකේදී ස්ටොක් මාක ඉන්වෙස්ටර් බින්දු තෝරගන්නවා. ලේඩි 1 තෝරගන්නවා. නම්බර් 2 ගණන්කාරයයි බින්දුව සුදු කොණ්ඩ 100 තෝරගෙන. ඉතින් ඒක නිසා ඒ රවුන්ඩ් එකෙන් දිනන්නේ අර ලේඩි. ගණන්කාරයා චිසියගෙන් උත්හනවා. ඇයි ඔයා 100 තෝරගත්තේ? ඔයාම දන්නවා 100 කියන දිනන්න chance එකක්ම නැති නම්බර් එකක් කියලා. ඒත් ඇයි ඔයා ඒක තෝරගත්තේ? චිසියගෙන් මට මේ ගේම් සෙල්ලම් කරන්න බෑ. ඔළුවත් පිපිරෙන්න වගේ. ඒක නිසා තමයි 100 තෝරවුවා කියලා කියනවා. ඒ වගේම සමහර ගේම් වලින් චිසියක් දිනනවා. ඒ වගේ දිගටම සෙල්ලම් කරගෙන යද්දී අර ගණන්කාරයා ස්ටොක් මාක ඉන්වෙස්ටර්යි. එක ගේම් එකක්වත් දිනලා නැහැ. ගණන්කාරයත් කල්පනා කරනවා මගේ ෆෝමියුලා එකේ කොහේ හරි වැරද්දක් තියෙනවා. මට මේක හරියට දාගන්න බෑ. එහම ගිලක් තාමත් ගණන් පැත්තෙමයි හිතන්නේ. ඒ වගේම ස්ටොක් මාකට් ඉන්වෙස්ටර් කොහොම හරි අවසානට එයාලා දෙන එක ගේම් එකක්වත් දිනන්න නැතුව එයාලා ගේම් එකෙන් එලිමිනේට් වෙනවා. රින 10 ගන්නවා. ගත්ත ගමන් උඩ තියෙන සල්ෆියුරික් ඇසිඩ් ටික එයාලා ගැඟට වැටිලා එයාලා දෙන්නම පිච්චිලා යනවා. ඇටකටු විතරයි ඉතුරු වෙන්නේ. දැන් චිසියා රින 8යි. ඒ වගේම අර ගර්ල් රින 7යි. නම්බර් 2 රින 4යි. දැන් එලිමිනේට් වුණ ගමන් තව රූල් එකක් ඇඩ් කරනවානේ. දෙන්නෙක් එලිමිනේට් වුණ හින්දා තව රූල් දෙකක් ඇඩ් කරනවා. පළවෙනි එක කවුරු හරි සේම් නම්බර් එක තෝරගත්තොත්, ඒ කියන්නේ බිංදුව දෙන්නෙක් තෝරගත්තොත් දෙන්නටම පොයින්ට්ස් එකක් අඩු වෙනවා. ඒ වගේම කවුරු හරි එක්සැක්ට් නම්බර් එකක් තෝරගත්තොත්, ඒ කියන්නේ හරියටම බැදිලා මෙයාලා තෝරගත්තු නම්බර් එකම ආවත් අනිත් අයට පොයින්ට්ස් දෙකක් අඩු වෙනවා. දැන් 11 වෙනි වටේදී 3 දෙනාම බිංදුව තෝරගෙන ඒක නිසාම එක්කෙනාට එක එක පොයින්ට්ස් අඩු වෙනවා. දැන් චිසියා අපි සුදු කොණ්ඩයට තියෙන රින 9 තව එකක් පෙරදුනත් ඇති. චිසියාත් ඇටකටුස් වෙනවා. අර ලේඩි රින 8යි, නම්බර් 2 රින 5යි. දැන් 12 වෙනි වටේදී චිසියා 23 තෝරනවා. ඒකේ අවසානයේදී 22.93යි. ඒ කියන්නේ එක්සැක්ට්ලි 23නේ. ඒක නිසාම අනිත් අයට පොයින්ට්ස් දෙකක් අඩු වෙනවා. මේක දැක්කම අර ලේඩි හොඳටම කලබල වෙනවා. මේක වෙන්න බෑ, මේක වෙන්න බෑ. මෙයා චීට් කරලා තියෙනවා. ඒකට මෙයාව මරන්න කියලා කියනවා. මෙයා මගේ උත්තරේ බැලුවා. මෙයාව එලිමිනේට් කරන්න කියලා චිසියාට බනිනවා. ඔයා කොහොමද මගේ නම්බර් එක බැලුවේ කියලා හත්ති. මං ඔයාව හැම වෙලෙම වොච් කරගෙන හිටියේ. මං ඔයාගේ නම්බර් එක ප්‍රෙඩිට් කරා. ඔයා කොහොමද දන්නවා මට රින 9 තියෙන්නේ? ඔයාට රින 8. ඒක නිසාම ඔයා මේ ගේම් එක පෙරදෙන තීරණය කරා. ඊළඟ ගේම් එකෙන් බලාගමු කියලා. ඒක නිසාම ඔයා බ්‍රැන්ඩන් නම්බර් එකක් තෝරගන්න තීරණය කරා. එකත් 50ට උඩින් තියෙන නම්බර් එකක්. එහෙම කියද්දි මෙයා දැන් කල්පනා කරනවා මෙයා මගේ මයින්ඩ් එක රීඩ් කළාද කොහෙද කියලා. එයා හිතපු විදිහටම මෙයා තේකම කියනවා. ඇත්තටම මෙයා මේ ගේම් එක ගිව් අප් කරන්නමයි ට්‍රයි කරේ. දැන් චිසියා ඉස්සරහට කියන්න පටන් ගන්නවා. ඔයා 50ට උඩින් නම්බර් එකක් තෝරගනිද්දි අනිවාර්යෙන් 90 ගණන් තෝරගන්න නැහැ. ඒ වගේම ඩබල් ඩිජිට් නම්බර්ස් එක වගේම තියෙන නම්බර්ස් ඔයා තෝරගන්න නැහැ. ඒ විතරක් නෙවෙයි අකට බිඳුව තියෙන නම්බර්ස් ඔයා තෝරගන්න නැහැ. ඉතුරු වෙලා තියෙන නම්බර්ස් වලින් සාමාන්‍යයෙන් 5 ඉලක්කම්, 3 ඉලක්කම්, 8 ඉලක්කම් ඒවා තෝරගන්නෙත් නැහැ. එතකොට ඉතුරු වෙලා තියෙන නම්බර්ස් වලින් ගොඩක් සමීපතම නම්බර්ස්, ෆිල්ම්ස් වල තියෙන නම්බර්ස්, බෑන්ඩ් ලෝගෝස් වල තියෙන නම්බර්ස් ඒ විදිහට ගත්තොත් 62, 74
ඒ දෙකෙන් එකක් වෙන්න ඕනි. ඉතින් ඒ දෙකෙන් මං කොහොමද දනවා 74 නම් තෝරගන්න නැහැ කියලා. ඉතින් 62 ගෙස් කරා. ඉතින් ඒකට අනුව නම් එක්සැක්ට්ලි වෙන්න මං 23 තෝරගන්න ඕනි. එහෙම කියලා ඉවර වෙද්දී ඒ ලේඩිට මොකුත් හිතාගන්න බෑ. දැන් තමයි ඒ ලේඩිට දැනගන්නේ චිසියා කොච්චර බුද්ධිමත්ද කියලා. එහෙමම සල්ෆියුරික් ඇසිඩ් එක වැටුණා විතරයි ඒ ලේඩිට එතනම ඇටකටුස් වෙනවා. ඒත් එකම තුන්වෙනි රූල් එක ඇඩ් වෙනවා. කවුරු හරි බින්දුව තෝරගත්තොත් එවලේම අනිත් කෙනා 100 තෝරගත්තොත් 100 තෝරගත්ත කෙනා දිනු. චිසියත් කියනවා ඔයයි එහෙම රූල් එකක් දැම්මේ. මොකද 0 එක ළඟට තියෙන කෙනා තමයි දිනන්නේ. ඔයා හිතුවත් ඒ රූල් එක දාන්න නැතු ඉන්න තිබ්බා. ඔයා බින්දුවම තෝර තෝර හිටියොත් අනිවාර්යෙන් මම මැරෙනවා. ඒත් ඔයා එහෙම කරේ නැහැ. ඒ වගේම 100 තෝරගත්තොත් මට දිනන්න චාන්ස් එකක් තියෙනවා. ඒ වගේම මං 100 තෝරගන්නවා කියලා දැනගෙන ඔයා 1 තෝරගත්තොත් ඒත් ඔයා දිනු. මේක නිකන් පේපර් රොක් සිසර් ගේම් එක වගේ. ඇත්තටම නම්බර් 2 ඕනි කමින්ම තමයි ඒ රූල් එක දැම්මේ. හැමෝටම සමානාත්මක භාවය තියෙන්න ඕනි හින්දා. ඒ ඉතින් ඒක දැන් චිසියත් දැනගන්නවා. දැන් ඊළඟ රවුන්ඩ් එකේ අපේ නම්බර් 2 චිසියගෙන් අහනවා ජීවිතේක වටිනාකම තියන්නේ කරන්නේ මොනවද කියලා. එතකොට චිසියා කියනවා සල්ලි තමයි. ඔයා ලෝය කෙනෙන්නේ කොහොමත් ඒක දන්නව ඇති. ඔව් ඒක නම් ඇත්ත. ඔව් කවුරු හරි ඇක්සිඩන්ට් එකක් කරත් ඇක්සිඩන්ට් එක කරපු ගණා ගාව සල්ලි තිබ්බොත් එයාට නීතියෙන් ගැලවීමක් තියෙනවා. ඒ ඇක්සිඩන්ට් එක වුණේ සල්ලි නැති කට්ටියට නම් එයාලට නීතියක් ඉෂ්ට වෙන්නෙත් නැහැ. එතකොටම චිසියාගේ ෆ්ලෑෂ් බෑක් එකක් පෙන්නනවා. ඇත්තටම චිසියා ඩොක්ටර් කෙනෙක්. එයා වැඩ කරන හොස්පිටල් එකේ ළමෙක්. එයාට ගොඩක් අමාරු. එයාට ඔපරේෂන් එකක් කරොත් එයා ජීවිතෙන් අතර ඉන්නවා. ඉතින් චිසියා ඩේට් තියලා අම්මටත් කියනවා මේ බය වෙන්න එපා. අද මෙයාට ඔපරේෂන් එකක් කරනවා. එතනින් පස්සේ කිසි අවුලක් නැහැ. සතුටින් දෙන්නට මෙන්න පුළුවන් කියා දෙදෙනාටම සතුටුයි. එහෙමම කියලා එළියට එද්දි චීෆ් ඩොක්ටර් චිසියා මීට් කළා. මෙහෙම කියනවා අදාර ළමයාගේ සර්ජරි එක කරන්න එපා. ඒක කල් දාන්න. ඒ වෙනුවට මෙයාගේ කරන්න කියලා කියනවා. ඒත් ලිස්ට් එක කරානු එයාගේ නම නැතිනේ ඩොක්ටර්. ඔව් ඒත් කරන්න දෙයක් නැහැ. මෙයා ඩිරෙක්ටර්ගේ යාළුවගේ මුණබුරෙක්. මෙයාට ඉක්මනටම සර්ජරි එක කරන්න ඕනි. ඒත් සර් අද කරේ නැත්නම් ඒ ළමයාගේ ජීවිතේ තනතුරේ. ඒකට කරන්න දෙයක් නැහැ. මෙයාලා නිසා තමයි අපි හොස්පිටල් එකම දුවන්නේ. මේකේ මැනේජ්මන්ට් එකේ ඕඩර් එකක්. අකමැත්තෙන් වුණත් මේක කරන්න ඕනි කියලා එයා කියලා එතනින් යද්දි චිසියටත් මොනා කරන්න කියලා හිතා ගන්න බෑ. එයාට ඉතින් උසස් තැන්වලින් කියන ඕඩර්ස් පිළිගන්න වෙනවනේ. ඒක නිසාම ටික වෙලාවකට කලින් ඔපරේෂන් කරලා හොඳ වෙයි කියපු කටින්ම අද ඔපරේෂන් එක කරන්න බෑ කියලා කියන්න වෙනවා. ඒ විස්තරත් කියද්දි ඒ අම්මත් යටර වෙලා ගොඩක් දුකින් අඬනවා. ඒක දිහා බලාගෙන චීෆ් ඩොක්ටර්ත් කියනවා මේක මගේ වැරද්දක් නෙවෙයි. මොනා කරන්නද කියලා එයාත් කියනවා. ඒ ටික මතක් කරලා චිසියත් ගොඩක් දුක් වෙනවා. ඒත් එක්කම සුදු කොණ්ඩ කියනවා මට ගොඩක් සතුටුයි මේ ගේම් එක ඊක්වල් ටු ප්ලේ කරන්න ලැබුණ එක නිසා. දැන් මං 100 චූස් කරනවා. එහෙම ගද්දි නම්බර් 2 අයියෝට පිස්සුද? ඔයා තෝරගත්තක මට කිව්වේ ඇයි? නෑ කොහොමත් මං මරණේ ඉස්සරහමයි වාඩි වෙලා ඉන්නේ. මගේ ලයිෆ් එකේ වැලියු එක ඔයාම ඩිසයිඩ් කරන්න. මම මැරෙන්න සූසු නම් මට මැරෙන්න දෙන්න. ජීවත් වෙන්න සූසු නම් ජීවත් කරවන්න. එහෙම කළා චිසියා. නම්බර් 2 ටම ඒක බාර දෙනවා. දැන් නම්බර් 2 ටත් එයාගේ පරණ දේවල් මතක් වෙනවා. තරඟ සෙල්ලම් කරද්දි එයා අමාරුවේ වැටෙන ගමන් තව කෙනෙක් ඇවිත් එයාට උදව් කරනවා. ඒ කියන්නේ නම්බර් 2 වෙනුවෙන් එයාගේ ජීවිතේම පූජා කරනවා. ඉතින් ඒ දේවල් මතක් වෙදි නම්බර් 2 නම්බර් 2 තීරණය කරනවා චිසියාවත් බේරන්න. ඒක නිසාම බින්දුව තෝරගන්නවා. එහෙම බින්දුව තෝර දැන් දෙන්නටම තියෙන රින 9 අවසාන වටේදී චිසියා සීයමයි තෝරන්නේ. මෙයාත් දැන් කල්පනා කරනවා එයාට තව දේවල් මතක් වෙනවා. අර සීසන් 1 එකේ අවසාන ගේම් එක මතකද? අර විච් හන්ට අර ලේඩිය මරපු කෙනා හොයන්න කියලා. ඒකෙදි ඒ ලේඩි ඕනි කමෙන්ම එයාගේ ජීවිතේ පූජා කරන්නේ. නම්බර් 2 ළඟට ගිහින් ඇයි කියලා අහනවා. එයා කියනවා ඇදිකොත් මගේ පරමාදර්ශය වෙනුවෙන් මිනිස්සු අපි හිතන විදිය නෙවෙයි ගොඩක් හොඳ අය. එයාලගේ හදවත් ගොඩක් ලස්සනයි. ඔයාලා හිතන්න එපා මේ ගේම් එක වෙනුවෙන් මම මැරෙනවා කියලා. ඇත්තටම මම මැරෙන්නේ මේ මිනිස්සු වෙනුවෙන්. මිනිස්සු හොඳයි කියලා ඔප්පු කරන්න. මම try කරන්නේ ඔයාලා ඔක්කොම වැරදි කියලා ඔප්පු කරන්න. මොකද එයාලා අනිවාර්යෙන් එක්කෙනා එක්කෙනාට මරා ගන්න නැහැ. එයාලා එච්චර නරක අය නෙවෙයි. එහෙම කියලා තේලෙඩි කියනවා. මං කොහොමත් මේ හිටියත් ටික දවසකින් මැරෙන්න යන්නේ. කොහොමත් මැරෙන එක අදම මැරෙනවා කියලාත් කියනවා. ඒක අහලා නම්බර් 2 ගොඩක් අප්සෙට් වෙනවා. එයාට ගොඩක් දුකයි. ඒ දේවල් මතක් වෙද්දි මෙයාත් මෙයාගේ ජීවිතේ සැක්‍රිෆයිස් කරන්න යනවා. මෙයා බින්දුව තෝරගන්නවා. එහෙම මෙයා රින 10 වුණ ගමන් තව ෆ්ලෑෂ් බෑක් එකක්. මීරා කියනවා අවසානයේදී දැන් අපේ අවස්ථාව. ඒත් නම්බර් 2 ෆුල් අප්සෙට් එකේ වගේ ඉන්නවා දැකලා මීරා ඇයි කියලා අහනවා. එයා කියනවා මං ගේම් එකක් හැදුවත් හදන්නේ හැමෝටම සමානම අවස්ථාවක් තියෙන විදිහට. ඒ දේවල් මතක් කරන ගමන් නම්බර් 2 චිසියා දිහා බලලා ස්මයිල් කරනවා. එයාත් හිතනවා මෙයා සැක්‍රිෆයිස් කරා වගේම චිසියා දවසක් කවුරු හරි වෙනුවෙන් එයාගේ ලයිෆ් එක සැක්‍රිෆයිස් කරයි කියලා. ඒත් එක්කම සල්ෆියුරික් ඇසිඩ් ටික ඔළුවට වැටෙනවා. නම්බර් 2 ඉවරයි. චිසියාත් ඒ ගේම් එක දිනනවා. චිසියාටත් ගොඩක් දුකයි. මට ඔයාව බලද්දි ඉරිසියයි වගේ. එහෙමත් කියලා එතනින් යනවා. දැන් අපේ ටොම් රයිඩර් ගර්ල්ව පෙන්නනවා.
අකුණි අකුණිට ගොඩක් අමාරු වෙනේ එයා නිදි ඉතින් ටොම් රයිඩර් ගර්ල් කිං ස්කෝප්පත් එක්ක ෆයිට් කරන්න තනියම යන්න හදනවා ඒ වගේම තමයි අර හැරිස්සුයි උසාකි එයාලා දෙන්නත් ස්කෝප්ප කිංව ඩිෆීට් කරන්න ලෑස්ති වෙනවා ඒ වගේම අපේ ඈනුත් ඈනුත් සිටි එක පැත්තට එනවා නිරාගිත් ස්කෝප්ප කිංගේ පැත්තට එනවා ඒත් එක්කම මේ කොටසත් ඉවර වෙනවා අපි ඊළඟ කොටසෙන් මුණ ගැහෙමු Thank you Alice in Borderland season 2 episode 7 නිරාකි සිටි එක පැත්තට ස්කෝප්ප කිං පැත්තට එද්දී ඒ හැරි පාලමයටද ගොහෙද කෙනෙක් පියා කරන් සියදි විහානි කරගන්න ගිහින් ඒත් එයාට අමාරු වෙලා පණ ඇදෙද ඉන්නවා නිරාගිත් අහනවා බඩ පිස්සුද සියදි විහානි කරගන්න යන්නේ නිරාගි දැකලා ඒ ඩයල් එක ප්ලීස් මාව මරන්න කියලා එයාම කියනවා ඒ කාලේ නිරාගි ත්‍යාගේ තුවක්කු අරන් ඩයල් එක කට ඇතුළට ඔබලා වෙඩි තියන්න හදද්දිම ඔබ හිතුවද මං ඔබව මරයි කියලා වේදනාවෙම ඉඳපන් කියලා එයාගේ තුවාල තව ටිකක් පාරලා ඩයලකට බැනලා එතනින් යනවා දැන් කලාබර කියු ගේම් එක පෙන්නනවා ඒ ගේම් එකට කුයිනත් සහභාගී වෙනවා කුයිනත් වටපිට හැරලා බලද්දි කවුදෝ දැකලා පුරුදු වුණක් පේනවා බලද්දි ඈන් ඈනුත් කුයිනව දැකගම දෙන්න ළඟට එනවා ඈන් අහනවා වා හිතුවද මම මැරුණා කියලා නෑ මං දන්නවා කොහොමත් මැරෙන්නේ නෑ කියලා මොකද ඔයා ගොඩක් ස්ට්‍රොං අපි දෙන හිතන විදියත් එක සමානයි ඒක නිසා අපි දෙන ටීම් අප් වෙමු කියලා ඒ දෙන එක තුලයි ගේම් එක සෙල්ලම් කරලා ඒ ගේම් එක දිනනවා දැන් කලාබර ජේ රුයිත් ජේ ඒ තරඟත් වෙන වෙන කට්ටිය සෙල්ලම් කරනවා පෙන්නනවා එයාලත් ඒ තරඟ දිනනවා කුයිනු හෑනුයි කලාබර ජේ තරඟ ඉවර කරලා බිල්ඩින් එක ගිනි ගද්දි ගැම්මට ඉස්සරහට ඇවිදගෙන එනවා හරියට හොලිවුඩ් ෆිල්ම් වල වගේ දැන් තියෙන තව තරඟ දෙකයි ස්කෝප්ප හේරයි ආර්ථ පොරවයි දැන් අරිසුත් ඒ හරින් ඇවිදගෙන යද්දි ඒ හරිත් පරණ තුවක්කුවක් තියනවා දකින්නවා ඒ තුවක්කුවත් තරම් ඒ හරිය තියෙන උණ්ඩ ටිකක් තරම් රීලෝඩ් කරගන්නවා එහෙම ඉස්සරහට ඇවිදගෙන යද්දි අරිසු සුදු කොණ්ඩයක් චිසියව දකින්නවා එයා දැකම අරිසුටත් සතුටුයි චිසියා කියනවා තා ගේම්ස් දෙකයි තියෙන්නේ දැන් කිං ස්කෝප්පෝ මරන් හැමෝම එක තැනකට එන්න හදන්නේ එහෙම කියලා දැන් සුදු කොණ්ඩයත් ගොඩක් වෙනස් වෙලා වගේ අරිසු මම මීට කලින් කාටවත් කියපු නැතෙන් ඔයත් එක්ක ෂෙයා කරන්න හදන්නේ මම ඒ කියන්නද එහෙම කියලා අරිසුත් හා කියනවා හරි මං කියන්නම් කියලා කියන්න පටන් ගද්දිම කොහෙන්ද වෙඩිල්ලක් ඇවිත් චිසියගේ බඩට වදිනවා බලද්දි නිරාගි නිරාගි තමයි චිසියට වෙඩි තියලා තියෙන්නේ එයා ඇවිත් කියනවා මං කොහොමත් මැරෙන්න හදන්නේ ඊට කලින් අපි දුන්නා ගේම් එකක් ප්ලේ කරමු තුන් දෙනා තුන් පැත්තකට වෙලා වෙඩි තියාගමු එහෙම කියලා ලේ වමනේ කරලා මට වෙඩි වෙලාවක් නැහැ මගේ අවසාන කැමැත්ත වශයෙන් අවසාන ගේම් එක ප්ලේ කරමු කියලා ඒ කට්ටියට එන්න කියනවා චිසියට තුවක්කුවකුත් දෙනවා චිසියත් කරන්න දෙයක් නැහැ ඒක අරගන්නවා අරිසු කියනවා මෙහෙම කරන්න ඕනේ නැහැ කියලා ඒත් කොහෙද නිරාගි අරිසුට වෙඩි තියන්න හදනවා අරිසුත් ගිහින් කාර් එක පිටිපස්ස හැංගෙනවා නිරාගි කාර් එක උඩ නැගලා චිසියට වෙඩි තියනවා චිසියත් ඉක්මනම කාර් එක පිටිපස්ස හැංගෙනවා ටිකක් වෙලා ඉද්දි අරිසුත් කියනවා ඕනම් මාව මරා ගන්න ඔයත් ආසත් ඒකටනේ එහෙම කියලා ඉස්සරහට එද්දි නිරාගි ගන්න එක පහත් කරන වෙඩි තියන්නේ නැහැ එතකොටම කොහෙන්දන්ද උස්සාගියේ හරියනවා උස්සාගියේ දැක්ක ගම නිරාගි ආ ඔයාද එහෙම කියලා එයාට වෙඩි තියනවා එතකොට මරිසු ගන්න එක දික් කළා එයාට වෙඩි තියන්න බෑ මේකට සම්බන්ධ නැහැනේ ඇයි සම්බන්ධ නැත්තේ හීරෝයින් කෙනෙක් කෝනි හීරෝයින් කෙනෙක් කිරියොත් තමයි ඔක්කොම සම්පූර්ණ වෙන්නේ කියලා උසාගිර වෙඩි තියලා මරන්න හදනවා නිරාගි උසාගිර වෙඩි තියනවත් එක්කම අරිසු මෙහෙ ඉඳන් නිරාගිර වෙඩි තියනවා දැන් උසාගිත් බලනවා බලද්දි උසාගිට වෙඩි බැදිලා නැහැ බලද්දි ඉස්සරහා චිසියා ඉන්නවා චිසියා එයාගේ ජීවිතේ කැප කරලා උසාගිව බේරගෙන එයා වර නම්බර් 2 බේරගත්තනේ ඒ වගේම චිසියා ජීවිතේ කැප කරලා උසාගිව බේරගන්න චිසියත් උසාගිටයි අරිසුටයි ඒකමයි කියන්නේ මං කාට හරි මගේ ජීවිතේ කැප කරන්නම හිටියේ අර කමෙක කියලා අවසාන මොහොතේ කියනවා එතකොට අර එහේ නිරාගිත් පණ ඇද ඇද මාත් ඔයාලා වගේ තමයි ඇයි ඔයාලා මාව විල්ලන්ස් විදිහට බලන්නේ දුෂ්ටයා විදිහට බලන්න කියලා කියනවා කරන්නෙම දුෂ්ට වැඩ දැන් හොඳ කෙනෙක් වෙන්න දඟලනවා එතකොටම උඩින් බැලුන් එකක් එනවා කිං ස්කෝප් එකේ බැලුන් එක ඒක එනවා කියන්නේ පිටිපස්සෙන් කිං ස්කෝප්පත් එනවා කියන එක කිං ස්කෝප් කට්ටියට වෙඩි තීති ඇයිද්දි මේ පැතර දුවගෙන එනවා ඒ හැරෙට කුයින අයන් දෙන්නත් එනවා ඒ දෙන්න දැකම අරිසු ඒ දෙන්නට කතා කරනවා දැන් හතරම එකතු වෙලා කිං ස්පේඩ්ව මෙතනම ඩවුන් දාන්න ප්ලෑන් කරනවා එතකොට කිං ස්පේඩුත් චට්ට පට්ට ගයි දකින දකින කෙනාට වෙඩි තිතිය ඉස්සරහට එනවා එතකොටම මෙයාලත් දුවගෙන යද්දි ඈන් ඒ හැරේ වැටෙනවා ඈන තුවක් වරන් එයාට වෙඩි තියන්න හදද්දි ඩයලෙක්මර ඈන්ට ඇටැක් කළා ඈන්ට වෙඩි තියන්න හදනවා එතකොට අරිසු අරහෙන් වෙඩි තියන්න හදද්දි එයා ඒක දැකලා අරිසුට වෙඩි තියන්න හදනවා ඒ ගැප් එක කුයිනා කිං ස්කෝප්පට ඇටැක් කරනවා එතකොට එයා ඒ පැත්ත හැරෙද්දි ඉක්මනටම ඈන් මේ පැත්තෙන් ස්කේප් වෙනවා එතකොටම වේගෙන් ආපු කාර් එක කිං ස්කෝප්ව හප්පනවා ඒ කාර් එකකින් තව කාර් එකක වැදිලා කාර් දෙකම පිපිරෙනවා හැමම හිතන්නේ කිං ස්කෝප්ප ඩවුන් කියලා ඒත් කොහෙද එයාට මොකුත්ම වෙලා නැහැ කාර් එකෙන් උඩට ඇවිල්ලා කබායත් ගලවලා එයාගේ වෙස් මූණත් ගලවනවා අරිසු තරහෙන් වෙඩි තියනවා ඒකෙන් බේරෙද්දි
किंग्स कॉपर कोहिंद आवेत ईतला एक वादिना ए बलादी टॉम राइडर गर्ल ए हम पस्ते नाम एक तने के हैंगीला किंग्स कॉपर दिया होरे बलागे निन्नवा मैं काटे प्लान गहनो या कोहम मरान निकेला ए तो करता मैं इतने टे अपे अगुनी इन्ने अगुनी कीनवा ए कोच्चर काल में हम बेरती अन्न दे टिके वेला के या के उन्डे वेरवे ए तो कंग अपे कवर वेला इमु कीला कीनवा එයාව දැකම හේයා එහෙම නැත්නම් ටොම් රයිඩර් ගර්ල් ටොම් රයිඩර් ගර්ල්ට ගොඩක් සතුටුයි අගුණි ඔයා කොහොමද මෙහෙ මං ඔයාව ෆලෝ කරගෙන ආවා මං හිතුවා ඔයා මට ආදරේ කියලා එහෙම කියලා හිතනවා අගුණිත් මොකුත් කියන්නේ නැහැ දැන් මෙයාලා කිංග් ස්පේඩ්ව ටේක් ඩවුන් කරන්න ප්ලෑනක් ගහනවා ඒ ගැප් එකේ අර කිංග් ස්පේඩ් එනේ කට්ටිය නිකන් ගානක් නැතුව වැඩ තිනවා එතකොටම අපේ කුයිනට මතක් වෙනවා ආ දැන්නේ මතක් උනේ මේ ජිසියගේ අතින් හදපු බෝම්බයක් එහෙම කියලා ඒ බෝම්බේ පෙන්නනවා අර්ෂුත් ඒක අරන් බලනවා බල දෙක භූමි තෙල් වලින් හදපු බෝම්බයක් ලොකෝට පිපිරෙන්නේ නැහැ. ඒතර අරිස කියනවා මේ හැරි මන් දැක ඩ්‍රග් ස්ටෝර් එකක් තියෙනවා. ඒක ඇතුළේ ගෑස් වලින් පුරවලා කොහමද කිංග් ස්පේට්ව ඒක ඇතුළට ගෙන්නලා. මේක පුපුරවොත් කිංග් ස්පේට් විනාශ වෙලා යයි. එහෙම කියලා ප්ලෑන කියාද්දි පාට ෂුවර්ද කියලා අහනවා. ප්‍රොබබලි. ඒ කියන්නේ සමහර විට කවුරු හරි ගින් ඒ කැමර ඇතුළේ පුරාටම ගෑස් පුරවන්න ඕනි. ඊට පස්සෙන් කිංග් ස්පේට් මේක ඇතුළට ආපහු බෝම්බේ පුපුරවන්න ඕනි. ඒතර ඔයා ඇතුළේ හිටියොත් ඔයා මැරනවද? නෑ මං කොහොමත් බේරනවා. සමහර විට එහෙම කියලා කියද්දි ටොම් රයිඩර් ගල් හේයා හේයා කියනවා හැම වෙලේම සමහර විට කියලා නෙත් කියන්නේ. ඒතර අගුණි කියනවා බයෙන්න එපා. එයා සමහර විට කියලා කිව්වොත් ඒක අනිවාර්යෙන් එනවා. එහෙම කියලා මේ ප්ලෑන් එක ක්‍රියාත්මක කරමු කියලා කියනවා. දැන් මෙයාල ඔක්කොම කිං ස්කෝප් එක කොහොම හරි නොමග යවලා වටෙන් අරිසු කියෝ ඩග් ස්ටෝ එක තියෙන පැත්තට එක්කන් එන ට්‍රයි කරනවා. අරිසු මේ පැත්තෙන් ගිහින් ඒ ඩග් ස්ටෝ එක පුරාවටම සෙන්ට් ගෑස් ස්ප්‍රේ තියෙන්නේ බොඩි ස්ප්‍රේ එහෙම. අනේ ගෑස් වලින් මුළු කාමරේම පුරවනවා. ඒ ගැප් එකේ කුයිනා ඇන් අනේ තොක්කම කිංග් ස්කෝපර් ඇටැක් කරනවා ඒත් කොහෙද කිංග් ස්කෝප හැමෝටම ගහලා දානවා අගුණි අගුණි කොහමද කිංග් ස්කෝප අල්ලලා ලොක් කරන්න හදනවා ඒත් කොහෙද කිංග් ස්කෝප අගුණිටත් ඇටැක් කරනවා උසාගේ ඇටැක් කරනවා ඈන් ඇටැක් කරනවා කුයින් ඇටැක් කරනවා ඔක්කොටම උසුස්ස ගහනවා කොමර යෑන් එයි ෂෝල්ඩර් එකට වෙඩි තියනවා ඊට පස්සේ උසාගේ බේර ගන්නවා කිංග් ස්කෝප දැන් අගුණිට වෙඩි තියන හදත්තිම ටොම් රයිඩර්ගල් හේයා හේයා විත යාගේ තුවක්කු අල්ල ගන්නවා එතන ගන් පොයින්ට් එකේම හේයා මාට් වෙනවා. හේයාට වෙඩි තියාගෙන යනවා. ඒක බලද්දී අගුණට දුක හිතෙනවා. ඒ ලේ ටික අගුණ ගැඟෙත් වදිනවා. ඒ වගේම ඈන්ටත් වෙඩි තියෙනවා. හේයා පණ ඇදෙද ඉන්න එක දැකපු අගුණි. අගුණට ආය යකා ආවස වෙලා දෙනවා කිංග් ස්කෝප්පට අල්ලගෙන මුණ චප්ප වෙන්න. එහෙමම තුවක් කරන් වෙඩි තියන හදද්දී ආයත් කිංග් ස්කෝප් අගුණට ඇටැක් කරනවා. ඒත් කොහෙද අගුණි? කිංග් ස්කෝප්පට උස්ස උස්ස ගහනවා. ඒත් කිංග් ස්කෝප් අතහරන පාටක් නැහැ. අගුණි ගතට කොහෙද වෙඩිලා තියලා ආයි තගුණට ඇටැක් කරනවා ඒ ගැප් එක කුයිනා කුයිනාත් කිංග් ස්කෝප්පට ඇටැක් කරද්දී කුයිනවත් අල්ලගෙන කුයිනාගේ බඩට පිහින් අනිනවා ඒ ගැප් එක උසාගියවිත් ඇටැක් කරනවා ඒ උසාගිටත් ගහලා දානවා කොමාරි කුයිනට ආයෙත් බඩට අනිනවා උසාගේ කකුල් දෙකට පිහින් අනිනවා ඒ ගැප් එක ගකුණි එක බුලට් එකක් දාලා කොහොමාරි පිස්තෝලයක් වෙඩි තියන හදද්දිම ඉක්මනම කිංග් ස්කෝප් අගුණට වෙඩි තියනවා චකස් ගයි ලේ විසික් වෙනවා එහෙම අගුණිත් වැටෙනවා අගුණි කොතනට බුලට් එක වැදුණා කියලා නම් පේන්නේ නැහැ එවනට අගුණි එහෙමම වැටෙනවා එහෙම කිංග් ස්කෝප් අනිත් අයටත් වෙඩි තියන හදද්දිම අරිසු ඒ හරියට ඇවිත් කිංග් ස්කෝප්පට වෙඩි තියන හදනවා එහෙම කෑ ගහලා පුළුවන් නම් උඩට වරෙන් කියනවා වගේ කියද්දි කිංග් ස්කෝප් අරිසුගේ පස්සේ උඩට එනවා අරිසු තර කාමර ඇතුළට ගිහින් අර බෝම්බේ තත්තේ තියාගෙන එයා කාමර ඇතුළට එනකම් වෙයිට් කරගෙන ඉන්නවා කිංග් ස්කෝප්පත් කාමරේ අරින්න වගේ ගිහින් අරින්නේ නැහැ එතකොටම අගුණි අගුණි පිටිපස්සෙන් ඇවිත් කිංග් ස්කෝප්පත් තල්ලු කරන කාමර ඇතුළට අරිසු ඕක කරන්න කියලා කෑ ගහද්දි එයා ඒක කරන්නේ නැහැ අගුණි මාත් එක්ක ඉන්නකෝ කියලා එයාවත් එක්කගෙන එහම ජනේලෙන් බිමට පනින්දි අරිසු අර බෝම්බේ එක ඇතුළට උස්සලා දානවා ඒක ඇප් එක අගුණි ගාන්ට එම් කරලා බෝම්බෙට වෙඩි තියනවා එතන පිපිරිච්ච පාට හැමෝම විසි වෙලා යනවා ටික වෙලාවකට ඒ හරින් කිසිම සද්දයක් බද්දයක් නැහැ හරිම නිෂ්කලංකයි ඊට පස්සේ අගුණි අගුණට සිහිය ඇවිත් එතනින් නැගිටිනවා එහම අගුණි අරිසුවත් නැගිටවලා කියනවා අරිසු කොහොම හරි අවසාන ගේම් එක ඉවර කරන්න අපි මේකේ අවසාන දකිමු කියලා අරිසුට යන්න කියනවා අරිසු යන්න හදද්දී උසාගිත් ඒ හරියට එනවා දැන් අගුණි දකිනවා කිංග් ස්පෙට් තාම මැරිලා නැහැ පණ ඇද ඇද ඉන්නවා තුවක්කුවත් අතේ තියාගෙන අගුණි ඒ හරියට යද්දී එයාම තුවක්කුව දීලා මේක කරන්න කියලා කියනවා ඒ කියන්නේ යව මරන්න කියලා කියනවා එතකොට එයාට ෆ්ලෑෂ්බැක් එකක් මතක් වෙනවා යුද පිටියේ ඉද්දී එයාටත් කෙනෙක් ඒ වගේම තුවක්කුව දීලා එයාව මරන්න කියලා තියනවා එතකොට කිංග් ස්පෙට් මට සමා වෙන්න කියලාත් කියනවා එහෙම වෙඩි තියන්න කියාද්දී අගුණි තියාට වෙඩි තියනවා වෙඩි තියලා යගේ වැඩේ ඉවරයි කියලා හිතලා එයාත් වෙඩි තියාගෙන මැරෙන්න හදනවා එතකොට මේ හරියට හැට එනවා ඒ කියන්නේ ඉලූෂන් එක එයාව දෙක ගමයි ඇයි වා හිතුවද මං ඔයාගෙන් සමා වෙල්ලයි කියලා නෑ ඒක නෙවෙයි
මන් තමයි වගේ සමාව ඉල්ලන්න ඕනි. ඔයා කැමති නැති රෝල් එකක් ඔයාට ප්ලේ කරන්න දුන්නට. ඒ කියන්නේ අගුණි මැරෙක් වගේ හිටියට ඇත්තට මැරෙක් නෙවෙයි ඉන්නේ. එයා හැමෝටම පේන්නේ නේ විදිහට හිටියේ. අන්න ඒක තමයි මෙතන මෙන්ෂන් කරන්නේ. එහෙමම එයා සමාව ඉල්ලනවා. ඊට පස්සේ යාම තුවක්කුව වළක්වලා පරිස්සමෙන් ඉන්න මගේ යාළුවේ එහෙම කියලා එයා එතනින් නැති වෙලා යනවා. ඒත් එකම අර බැලුන් එකක් පිපිරෙනවා. එතකොට හේයව පෙන්නනවා. හේයා, හේයා තාම මැරිලා නැහැ. එයාත් පණ ඇද ඇද්ද අගුණි ගාවට එන්න ට්‍රයි කරනවා. ඒ වගේම කුයින ගාව මෑන් ඉන්නවා. එහනුත් කියනවා අපි ආයෙත් වතාවක් මීටුණත් අපි හොඳ යාළුවෝ වෙමු කියලා. එහෙමම එයාත් මැරෙනවා. දැන් අරුසු උසාගියවත් එක්කගෙන කොහොම හරි හાર્ට් කුයින් ගේම් එක. ඒ ගේම් එකට සහභාගී වෙන්න යනවා අවසාන ගේම් එකනේ. එහෙම ඇද්දි සුදු කොණ්ඩය පෙන්නනවා. සුදු කොණ්ඩය තාම මැරිලා නැහැ. ඒ වගේම නිරාගිත්. නිරාගිත් තාම මැරිලා නැහැ. එහෙම මේ දෙන්නත් හાર્ට් කුයින් ගේම් එක තියෙන තැනට යනවා. යද්දි කියනවා උසාගි මම ඔයාලට ප්‍රොමිස් කරනවා. මේ ගේම් එකේදී අපි දෙන්නට දෙන්න මරා ගන්න කියලා බෝස් කරොත් මම අනිවාර්යෙන් ඒක කරන්නේ නැහැ. එයත් කියනවා මාත් එහෙමයි කියලා. එහෙමම දෙන්න ගේම් එක ඇතුළට යද්දි එතකොට තමයි හાર્ට් කුයින් ඉස්සරහ ඉන්නේ. ඒ වෙන කවුරුත් නෑ මීරා. ඔයාලා හැමෝම සාදරෙන් පිළිගන්නවා. මේක තමයි අවසාන ගේම් එකේ තියෙන තැන. එහෙම කියලා සතුටින් කියනවා. ඒත් එක්කම මේ කොටසත් ඉවර වෙනවා. Alice in Borderland Season 2 Episode 8. වීඩියෝ එක නගලන්ට ටිකක් ගායක් ලයික් බටන් එක එකපාරක් ටච් කරන්න. මේ කොටස පටන් ගන්නවත් එක්කම අගුණිත් අගුණිත් ගොඩක් අමාරුවෙන් එහෙරි වැටලා ඉන්නවා. ඒ වගේම තමයි කුයිනත්. කුයිනටත් තාම පණ තියෙනවා. ඒ වගේම ටොම් රයිඩර් ගර්ල්. එයාටත් තාම පණ තියෙනවා. චිෂියටත් තියෙනවා. නිරාගිරත් තියෙනවා. එයාලත් එහෙමම ඒ ගේම් එක ඉවරනකම් බලාගෙන ඉන්නවා. දැන් උඩින්ද මීරා. මීරා ගේම් එක ගැන කියනවා. මේ ගේම් එක නම කොකට්ලු. මේ ගේම් එක බිලියට් ගේම් එකත් වගේලු. මේ ගොඩක් සෙල්ලම් කරන්නේ ඉංග්ලන්ඩ් වල කට්ටියලු. හරි සෙල්ලම් කරන්න. ඒත් නීති රීති ටික දන්නේ නැහනේ. ඒව අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලා මේක සෙල්ලම් කරොත් විතරක් ඇති. රවුන්ඩ් 3ක් තියෙනවා. ඔයා රවුන්ඩ් 3 ඉවර කරොත් විතරක් ඇති. මේ ගේම් එකේ වෙපන්ස් උත් එලෝට්. තුවක්කු පාවිච්චි කරන්න පුළුවන් කියලාත් කියනවා. හරි දැන් පටන් ගමු කියලා. ඒක සෙල්ලම් කරන්න පටන් ගන්නවා. හරි නං ගෝල්ෆ් වගේ තමයි. ඉතින් මේ ගේම් එකට සෙල්ලම් කරලා පුරුදු නැහනේ. මීර බලන්නේ වටේ හොඳට සෙල්ලම් කරනවා. ඒ කියන්නේ දිනනවා. ඒ ගේම් එක ගොඩක් ස්ලෝ හිමිට හිමිට තමයි සෙල්ලම් කරන්නේ. දැන් දෙවෙනි රවුන්ඩ් එකත් පටන් ගන්නවා. අරසුත් සෙල්ලම් කරද්දි අසු නොට් කරන උස්සාගේ කකුලෙන් ලේ ගලනවා. ඉක්මනට එයාට බෙහෙත් කරන්න ඕනි. ඉතින් ඒකට ගේම් එකත් ඉක්මනට ඉවර කරන්න ඕනි හින්දා එයා ගේම් එක ඉක්මනින් සෙල්ලම් කරන්න පටන් ගන්නවා. කොහොම හරි දෙවෙනි රවුන්ඩ් එක අරසු දිනනවා. අවුලන්න ඔය ගොඩක් ටැලන්ටඩ් නේ. හරි ඉක්මන තුන්වෙනි රවුන්ඩ් එක පටන් ගන්න කියලා අරසු කියද්දි පොඩක් ඉන්න දැන් නම් මට ටිකක් මාන්සි වගේ. මේ ගේම් එක සෙල්ලම් කරන කට්ටියත් එහෙම තමයි. දෙවෙනි ගේම් එකෙන් පස්සේ ඉන්ටර්වල් එකක් ගන්නවා. එන්න අපි ටී එකක් බොමු කියලා. දෙන්න මේ හැරි තියෙන මේසෙට එක්කන් ගිහින් තේ වක්කලා දෙනවා බොන්න කියලා. අරසුවාන කියන්න මේ ගේම් එක කරගොරත් අපිට අපේ ලෝකෙට යන්න පුළුවන්ද? ආ මේක අවසාන බලනක ඉවසILLක් නෑ වගේ. එතකොට මුසාකි අරසු මෙයත් එක වැඩි කතා කරන්න එපා. මෙයාව කන්ෆියුස් කරයි. එයාට අහුම්කම් දෙන්න එපා. හොඳට මතක තියාගෙන කොහොම හරි ගේම් එක ඉවර කරන්න ඕනි. එහෙම කියලා අරසු අහන්න අයත් එක්ක කතා කරනවා. මගේ යාළුවෝ ටිකක් මැරුණා. ඒ කටට මොනා වුනේ කියලා දන්නෙත් නැහැ. ඔයා කියන්න අපිට ඇත්ත ලෝකෙට යන්න පුළුවන්ද බැරිද? ඒකට මීරා මට ඒක කියන්න බෑ කියලා කියනවා. මං හිතුවා හරි හැමෝම වගේම ඔයත් මොකුත් දන්නේ නැහැ. එහෙම කියලා යාව ටිකක් අවුස්සලා වගේ උත්තරේ ගන්න ට්‍රයි කරද්දී මීරත් "ඇයි නැත්තේ? මම දන්නවා. හරි හරි මම කියන්නම්කෝ" කියලා එයා ඇත්ත කියන්න පටන් ගන්නවා. අපි ඉන්නේ අනාගතේ. දැන් ඉඳන් අවුරුදු 1000ක් ඉස්සරහින් ඉන්නේ. මිනිස්සු ටිකෙන් ටික හැම දෙයක්ම ඩෙවලොප් කරනවා. නැනෝ ටෙක්නොලොජි, රිනියුවබල් එනර්ජි, වර්චුවල් රියැලිටි, ටෙරාෆෝමින් ක්‍රයෝජෙනික්ස් එහෙම කියලා ගොඩක් දේවල් ඩෙවලොප් වෙනවා. ඒවා ඩෙවලොප් වෙන්න අවුරුදු 100න් 100ට ගොඩක් වර්ධනය වෙනවා. මිනිස්සු ජීන්ස් මල්ටිප්ලයි කරලා ගොඩක් දවස් ජීවත් වෙන විදිහත් හොයා ගන්නවා. අනාගතේ සාමාන්‍ය මිනිත් අවුරුදු 300ක් ජීවත් වෙන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි. ෆිසික්ස් එක වර්ධනය කරලා නැචරල් ඩිසාස්ටර්ස් වලින් බේරෙන විදිහත් හොයා ගන්නවා. ඒ විතරක් නෙවෙයි. ලෙඩ රෝග, කැන්සර් ඒ ඔක්කොම කියව කරන බෙහෙත් හොයා ගන්නවා. පස්සේ කාලෙක මිනිහට කිසිම ලෙඩක් හැදෙන්නේ නැහැ. හැදුනත් ඉක්මනටම හොඳ වෙනවා. කාලගුණයත් කන්ට්‍රෝල් කරනවා. හැම දෙයක්ම කන්ට්‍රෝල් කරනවා. පස්සේ කාලේ මිනිස්සුන්ට කිසිම ප්‍රශ්නයක් නැහැ. හැම දෙයක්ම පර්ෆෙක්ට් වෙනවා. ඒකම පස්සේ අවුරුදු 500කට පස්සේ මිනිස්සු හැම දෙයක්ම කන්ට්‍රෝල් කරලා මිනිස්සු ඉමෝර්ටල් වෙනවා. ඒ කියන්නේ එතනින් පස්සේ මිනිස්සුන්ට මරණයක් නැහැ. අවුරුදු 1000කට පස්සේ මිනිස්සුන්ට එපා වෙන්න පටන් ගත්තා. මිනිස්සුන්ට කරන්න දෙයක් නැහැ. හැම දෙයක්ම පර්ෆෙක්ට් නේ. මිනිස්සුන්ට ජීවිතයේ අගයක් නැති වුණා. ඒක නිසාම මේ වගේ වර්චුවල් රියැලිටි එකක් ආරම්භ කරලා මිනිස්සුන්ට ජීවිතයේ අගය දන්වන්න සැලසුවා. ඒ ගේම් එකේ ප්ලේස් ලා දෙන එක තමයි ඔයත් කියද්දි අරිසු දකිනවා. ඒ හැරි කැමරාවක් තියෙන එක. කැමරාවත් ඒක ફોකස් කරද්දි අරිසු උසාකි දෙන්න අමුතු ඩ්‍රෙස් එකක් දාගෙන ඒ ගේම් එක ප්ලේ කරනවා වගේ පෙන්නනවා. මීරා කියනවා මේකදී ඔයාලගේ හැම දෙයක්ම අමතක කරලා
virtual reality ki most popular hondama package ekulu meyala sellan karanne ithin e virtual reality ki meyalu administrator eti kala arussu usagi denna shock wenawa meerat hama deyama kiyala eka paratama මම ජෝක් එකක් කරේ. ඔයාලගේ විශ්වාස කරාද? එහෙම කියලා hina වෙනවා. හරි හරි. මං දැන් ඇත්ත කියන්නම්කෝ. එහෙම කියලා ආයෙත් කියන්න පටන් ගන්නවා. ඇත්තටම ඒලියන්ස්ලා විත් අපේ ලෝකේ ආක්‍රමණය කරලා. ඊට පස්සේ අපේ memory එක wipe out කරලා. ඒ කියන්නේ memory එක delete කරලා. මේ වගේ අපිට unlimited games සෙල්ලම් කරන්න දෙනවා. ඒකට human activities note කරන්න තමයි මෙහෙම කරන්නේ. ඒකත් ඇත්තද? ඇත්ත තමයි. නැත්තම් මෙහෙම rumor එකකුත් තියෙනවා. මේ ලෝකෙට ලොකු න්ියුක්ලියර් ඇටැක් එකක් සිද්ධ වුණා. ඒකෙන් ගොඩක් මිනිස්සු මැරුණා. ඒකෙන් බේරුණු සල්ලි තියෙන ධනවත් අය අන්ඩර්ග්‍රවුන්ඩ් එක ජීවත් වෙන්න පටන් ගත්තා. ඒ කට්ටිය මේ මැරිච්ච මිනිස්සුන්ගේ මෙමරි සරන් ඒවා ඇන්ඩ්‍රොයිඩ් බවට පත් කරලා මේ වගේ වර්චුවල් ගේම්ස් වල යාළුවා යොමු කරලා. ඉතින් ඒ කට්ටිය විනෝදාංශයක් වශයෙන් මෙයාලා ප්ලේ කරනවා බලලා යාළුවා ඔට්ටු අල්ලනවා. ඉතින් ප්ලේස්ලා හිතනවා එයාලා මිනිස්සු මේ ගේම් සෙල්ලම් කරන්න ෆෝස් කරන්න ඒලියන්ස්ලා කියලා. ඒත් එයාලා තාම දන්නේ නැහැ. ඒ ප්ලේස්ලා ඔක්කොම ඇන්ඩ්‍රොයිඩ්ස්ලා කියලා. ඒ කියන්නේ ඔක්කොම ආටිෆිෂල් මෙමරිස්. ඒ කාලාරසට හොත්තරම ගේන් තියනවා මේ සරත් තට්ටු කරලා. වාකිය ඇත්තමද? එහෙම කියද්දිත් ඒක බොරුවක් කියනවා. ඒක ජෝක් එකක්ලු. මරු ජෝක්. උසාගිත් කියනවා මෙයා කියන පචාහන්න එපා. ඔයා අනිත් ගේම් සෙට් එකක් ප්ලේ කරන්න. ඊට පස්සේ මුත්‍රේ දැනගමු. එහෙම කියද්දි තරුසු. හා ඒ කියන්නේ මෙයාට ඇත්ත උත්‍රේ දන්නේ නැහැ. ඒකයි මේ බොරු කියන්නේ. එහෙම කියලා ආයෙත් කියද්දි. හරි හරි. ඔයාට ඇත්තම උත්‍රේ ඕනිද? එහෙම කියලා මේ සරෙත් කියන්න පටන් ගන්නවා. අරිසු පාට වාගේ යාළුවෝ මරන විදිය දැනගන්න ඕනද? අර 7 heart of game එක ඒක ඩිසයින් කරේ කවුද දන්නවද? ඒක ඩිසයින් කරේ මම. මේ මගේ අතින්. එහෙම කියලා නිකන් අවුස්සන්න වගේම කියනවා. ඒ ගහලා අරිසුට හොතරම ගේන්තිකින් අර තුවක් වරන්. මීරට වෙඩ තියන්න හදනවා. අරිසුක නවත්තන්න. එහෙම කියලා උසාගි කෑ ගහනවා. එපා එපා යාව නවත්තන්න එපා. එයාට වෛර කරන්න ඉඩ දෙන්න. එයා මට වෙඩ තියද්දි. එහෙම කියලා ඒ වෙඩ තියනකම් බලන් ඉන්නවා. මීරගේ ප්ලෑන් අද්ද කොහෙද? අරිසුත් කේන්දිය පාලනය කරගන්න බැරුව වෙඩි තියන්නේ අද්දිම අරිසුත් තේරුම් ගන්නවා මීරට කියනවා මේක ඔයාගේ ප්ලෑන් එකේ පාට් එකක් නේද ඔයා කොහොම හරි ඔයා මේ ගේම් එකේදී මරවන්න සලස්වනවා එතකොට මට කවදාකවත් මේ ගේම් එකේ දිනන්න බැරි වෙනවනේ ඒක නේද ඔයාගේ ප්ලෑන් කොහොම හරි ඔයා මැරුවොත් මේ ගේම් එක කාටවත් මෙවර කරන්න වෙන්නේ නැහැ එතකොට වීසස් එක්ස්පයර් වෙලා හැමෝම මැරෙනවා ඔයාට ඕනි කරන්නේත් ඒකනේ එතකොට මීරා හරි හරි ඔයාට කොහොම හරි දැනගන්න ඕනි මොකද්ද මේ ලෝකය මේක අරමුණ මොකද්ද කියලා නේද මං ඒක කියන්නම් ඔයා පිළිගත්තත් එකයි නැතත් එකයි ඇත්තට මං හිතන්නේ ඔයා ඒක දන්නව ඇති මං ඒක කියන්නද එහමගේ දරුසු අනිවාර්යෙන් කියන්න කියනවා උසාගි කියන එපා එපා ඔක අහන්න එපා එයා බොරු කියන්නේ කියලා ඒ තරුසු කොහොම හරි උත්තරේ දැනගන්න ඕනි ඒක නිසා මයාට කියන්න කියනවා දැන් ඔයිරා තව කතාවක් කියන්න පටන් ගන්නවා මේ සැරෙත් ඇත්තක් දන්නා කියන්නේ මීරා කියනවා ඇත්තට මේක ඇත්ත ලෝකයක්ම නෙවෙයි මේ ඔක්කොම අරිසුගේ ඉලූෂන් එක කියලා අරිසුගේ මොළේ ඇතුළේ සිද්ධ වෙන දේවල් කියලා අරිසු අහනවා ඔයා කියන මේ දේවල් මම විශ්වාස කරයි කියලා හිතුවද ඔයාම හිතලා බලන්න මේ ගේම්ස් හියුමන්ස් ඒලියන්ස් ඒ කට්ටි ක්‍රියේට් කරපු ඒවාද කියලා හිතන්නේ ඔයාම හිතන අර ටැග් ගේම් එක ඒ වගේම හයිඩ් ඇන් සීක් එක ඒ ඔක්කොම අපි පොඩි කාලේ සෙල්ලම් කරපු ගේම් වගේමයි මිනිස්සුන්ගේ හිත ඇස්සේ රැඳිලා තියෙන දේවල් මිනිස්සුන්ගේ ඉලූෂන් එකට එහා ගිය දෙයක් එතන නැහැනේ එහෙම ගියද්දි අරිසුත් ගන්න එක පහත් කරනවා පොඩ්ඩක් හිතලා බලන්න අරිසු මේ ඔක්කොම ඔයාගේ මයින්ඩ් එකේ දුවන දේවල් ඔයාගේ මෙමරි එකේ ග්‍රෑම් 1500ක් බර මොලේ ඇතුලේ දුවන දේවල් මේ දේවල් කියද්දි අරිසුත් ඒව විශ්වාස කරනවා වගේ ඒ තුසාගේ කියනවා එපා එපා යාගේ කියන දේවල් විශ්වාස කරන්න එපා කියලා කෑ ගහනවා ඒත් අරිසු ටිකින් ටික යා බ්‍රේන් වොෂ් කරනවා වගේ ඒ තුසාගේ කියනවා මෙයා කියන වගේ ඉලූෂන්ස් නම් ඔයාගේ බ්‍රේන් එකේ සිද්ධ වෙන දේවල් නම් ඔයා කොහොමද මාව දන්නේ මාව ඔයා දැකලවත් නැහැනේ එතකොට මාත් ඔයාගේ ඉලූෂන් එකක්ද එතකොට මීර කියනවා හරියටම හරි ඔයාත් අරිසුගේ ඉලූෂන් එකක් තමයි අරිසු වාට මතකද එදා මොකද්ද සිද්ධ වුනේ කියලා මං හිතන්නේ වාට මතක නැතුව ඇති වාට මතකයිද ඔයාගේ ඇසිස්රාම වගේ යාළුන්ට මොකද්ද සිද්ධ වුනේ කියලා ඔයා ඒක දැකලා ෂොක් වුණා දවස ඔයාගේ මෙමරි එකම වයිප් අවුට් වුණා හැමදේම අමතක වුණා මගේ නම මීරා කානෝ මං ඔයාගේ සයිකියාට්‍රිස් ඒ කියන්නේ මානසික වෛද්‍යවරයා මං ඔයාට උදව් කරනවා කොහොම හරි ඔයාට මේකෙන් එළියට එන්න ඔයා මගේ පේෂන්ට් කෙනෙක් ඔයාට මතකයිද ඒ කාලේ අරිසුත් මොනවාද වෙනවා ස්ටන් වෙලා ඉන්නේ එතකම ආයෙත් අරිසු රියැලිටි එකට එනවා අරිසු ඉස්සරහම බෙහෙත් පෙති දෙකක් තියෙනවා ඒ වගේම අරිසුට ඉස්සරහම මීරා ඉන්නවා අරිසු ඔයාගේ මෙමරි ගැන දැන් කියන්න අරිසුත් නිකන් මෙන්ටල් පේෂන්ට් කෙනෙක් වගේ චෝට්ටා කරුබේ එහෙම කියලා යාළුවන්ගේ නම් තමයි කියන්නේ එයාලා දෙන්න කතා කරන දිහා
दूर इन उसागी बलांगिन्नवा ए हेमलेम वागन होरी वेनवा वागन क्या करनवा एहम केला किया दी अरसु थल्ल बलनवा उसा ते हॉस्पिटल के मिन्न पेशेंट केनेक्लु अरसु मतक्कल बलान्न एदा आस्कूर यान दवसे मोना दुनिया कियला एतोर अरसुत मतक्कल बलनवा एदा दवसे अरसुई करुबे चोटा तुंदेनाम आत्तल्लेके पार मारुनाने हिना विवि पार मारु वेद्दी अर देन्न पार मारु वेद्दीम आसे मल्वेडी बिबिरनो दकिनवा एयाला देन एक दिहा बलागेन इद्दी वाहनयक कैत करुबे चोटाय देनो हप्पनवा हप्पबु गमन एयाला एतनम मेरेनवा ए शोक एकट तमा अरसु मेंटल वेला तियेन्ने ए एक्सीडेंट एक पास्से अरसु हितला एया हिंदा तमा ए देन्न मेरुना कियला एक साम डिप्रेस वेला हेम मतकयम्म नैति वेला मीरत कोहोमारी अरसु होंद करान ट्राई करनवा ओया एहेम हितने के वेरदी मे ओक्कोटम हेतु ओया नेवेयि ओया जीवत वेन्नत मोकक हरी हेतुवक एति ओया ए हेतु ओयान्न ओया ए जीवत वेन्न किन हेतु ओयान्न एहेम केला गोड्डक उपदेस देनवा ए वगेम एया इमेजिन करन्ने वटपिटावे तियेन गेम्स दैन अवसान क्रोकेट गेम एक सेल्लम करन्ने अन्न एकत ए हरी पिंतुर तिब्ब फोटो एकक अरसु हेदेन पास हेमोमत कथा करें पाड़े गेम गहनवा तावित हेमदा मेहम गेम गहन इन कल्पना वाक जीवित अर्थ वाक जीवित पेपर्स एहम तातील इतने ज्ञानवा ए तरसु हा गेम गहनवा दीरगावकीनवा मम बेरुना एत मट जीवत्व हेतु अक्ने अरसु योड़क मिस करनवा ए तेम दुरा टेह पत्ते बलांगिट उसागी उसागी अतुलटी मीरा कीनवा वा दम अतुलटे वाग अवस्था इन्न कीनवा ए तुसागी हाँ लंगटेनो अरसु गावटेनवा अरस अरस के अरसु सीट गन ट्राई करनवा एतोर मीरा एट पाड़ इन देनवा मेतनी यान्न एह मेगिल बनीनवा ए तुसागी हाँ मीरा उसागी किनवा मेतनी यान्न मंग अरसु सिद्धोन हेमदेम मताक कल देनवा अरसु आ कियान्न वा मे गेम का अतहारन कीला एतोर मे गेम की इवर भई एहम किया दिरतन उसागी मताक किन्ने मीरा कोहोमारी ट्राई करान्ने अरसु ब्रेन नोश करला मे गेम का मंग अतहारन कीला यागे कटीम कियान्न एथोड़ तो उसागी तेरे ए किया मे ओको मैथ इल्यूशन ने वे ए किया मात मे गेम के कोट सकता एह मे गेद उसागी हेम ध्याम तेरे ऐ ककुल दिखे लेद गलन पटांगनवा अर सुमट किया नवा गेम के अथार न किला एह मे किला टैबलेट दिया दिन एक आध बोन किएनवा एथोड़ आठ सनी पे वे इट पास वागे उत्तरे किया नको एह मे क्या अड़सुत ए टैबलेट दिखा आराम बोन ट्राई करा दी उसागी के वाला कोनवा एह मे वीधुर कैडेनवा ए वीधुर कैल तरा मीरा की दिहाट दिखरला अरसु ओया मट पुरुना अवसान वेक आरक्षा करना कीला एक निशा मैं कीन दे आने पर मंग वाग इल्यूशन या कि बेह मंग हेम वेले मिन्नी वा तेक् मम जीवत अतर इन्ने मैं कीन दे हेवत अभी दिन इक जीवत बेड़क नति वेनवा अतर मंग वाग इल्यूशन कखना मंग मेरन तो आड़ बल पैम कति करह एह मकिल उसागी यागे अत कपागनवा यथोर अरसुटा ऐ हेम तनम इदागे फील लेकिन इन्ने एहम मैग इसरा उसागे पेन पटंगनवा यात मैग इसरा वेटलवा मेक दिहा बल्ल मीरटा शोक एहम उसागी त्वेटेनवा कोहोमारी उसागी अड़सुटे तेरू करा ट्राई करनवा अड़सु एहरेन्न मे ओया प्लीज एहरेन्न कीला गोटाक देवल कीनवा एरसुट बै या एहम मैस्वाहनवा ए वगे उसागी गोटाक कमारू ले गोटाक गलपुनीसा यात तेम सिहि नतीनवा मीरे प्लान सक्सेस वगे यात हिना वेला पव केल्ल एह मकिल उलुआत गानवा एट अरसु बलदी अरसु आय तेहरीला या असली कंदल तेनवा या बेहे टैबलेट गणी दिगिल बलदी ना एक गण है ऐ वे नोट उसागी गातालनवा उसागी मट आय तथा को अतने फील करोनी वाग अतने गोटा दूर अभी दिन नोनी एह मकिल गोटा फील कल कीनवा एतकोट उसागी तेहरेनवा मीटू मट तेहम्मय अभी हेटे आमु हेट मंग कोहमारी वाट गुड मॉर्निंग की अन्नोनी एह मकिल किया दिन अरसुरा हेम दिया तेरे दिन तम या सिहि अट इन्े इट या नगिटला मीरा दिया बल्ल की अरे आप गेम के पटंगम कीला मे दिग बल्ल मीराट शोक ए दिगो क्वीन हार्ट गुड़क हार्ट टचिंग गेम मेकने लेसि कौर मेकन दिना नैदो मे आम मे अलगे आदर बल्ल शोकनवा ए दिगो दिन दिन कुछ कैपकिरी कराद एक दखला मीरा गैसरी कदल तेनवा एतर मुसा की सिहि अटवि अरसु सिहि अट गण एतर मे आ ग्लास अत कपागेन एक दखल अरसु ए लेटी की नवत्त हदनवा एक ले गलन के नवत्त हदनवा एक दख मीरा यागे अतिथि लेन अरसुट देनवा मेकिंग यागे लेटी के बीदान वाला दिन गादरे कोच्चर लसन ऐह मकिल मीरा कियला हर अभी गेम मेक इवर करमु एह मकिल राय वेनक गेम मेक से करवा कुमारी गेम मेके मीरा दिनाने एवना कौर दिनोत् कमकन है एदिगोत मे गेम के इवर वेनक हिटियो तेतर कैती एक अतुल मीरा कोहो महारी मे अलग मैं चेंज करला
මේ ගේම් එකේ මැදදී යන්න වගේ සලස්වන්න try කරනවා. ඒත් මෙයාලා ඒ ගැටේට අහු වෙන්නේ නැහැ. ඒක නිසාම මෙයාලා දිනු. මේ රටත් ගොඩක් සතුටුයි වගේ. Congratulations අරිසු කියලා යාම කියනවා. උඩින්ගොත් Congratulations. ගේම් එක ඉවරයි කියද්දී අරිසු අහනවා. හරි දැන්වත් කියන්නේ මොකද්ද මේ තැන කියලා. ඒක ඔයාටම දැනගන්න ලැබෙයි. ඔයා ජීවිතය ගැන ඉගෙන ගනි. ඔයාට දැන් අවස්ථා දෙකක් ලැබෙයි මොකක් හරි එකක් තෝරගන්න. මොකක් තෝරගත්තත් ඔයාට අවුලක් නැහැ. ඔයාට එකෙන් ඉගෙන ගන්න ගොඩක් දේවල් ලැබෙයි. ජීවිතය කියන්නේ අපි ප්ලේ කරන ගේම් එකක් වගේ තමයි. අපි කොහොම හරි උත්සාහ කරන්න ඕනේ ඒකෙන් විනෝද වෙන්න. එහෙම කියලා ඉවරනවත් එක්කම ලේසරයක් ඔලුවට ගහලා මීරත් ඩවුන්. මෙයත් මැරනවා කියන ගේම් මාස්ටර් මෙයා වෙන්න බෑ. ඒක අරිසුරත් දැන් තේරෙනවා. එහෙමම ගේම් ඉවර වුණ ගමන් අර බැලුම් බෝලෙත් පිපිරිලා අහසේ පුරාවට මල් වෙඩිපත්තු වෙනවා. මෙයාලත් ඒක දිහා බලාගෙන ඉද්දි අර වොයිස් එක කියනවා මේ ගේම්ස් වලින් බේරුණු හැමෝටම අවස්ථා දෙකක් ලැබෙනවා. ඒ දෙකෙන් එකක් ඔයාලා තෝරගන්න. ඔයාලට මෙහි පුරවැසිභාවය අවශ්‍යද නැත්නම් ඒක ප්‍රතික්ෂේප කරනවද? ආයෙත් වතාවක් ඔයාලට මේ ලෝකේ පුරවැසිභාවය අවශ්‍යද නැත්නම් ඒක ප්‍රතික්ෂේප කරනවද? එහෙම කියලා අහද්දි අගුණිය පෙන්නනවා. අගුණිත් අහස දිහා බලාගෙන ඉද්දි ඒ හරියට ගොඩක් අමාරුවෙන් යාට ගොඩක් වෙඩි වැදුනනේ. ගොඩක් අමාරුවෙන් බඩ ගගා හේ අයනවා. හේ අගුණි ගාවට ඇවිත් අපි දෙන්නට පුරවැසිභාවය එපා කියනවා. එතකොට කුයිනා කුයිනා ඈන් දිහා බලනවා. ඈන් නම් මැරිලා. කුයිනාත් එහෙම ඈන්ගේ අත අල්ලනවා. අර මාස්ටර් සයිකෝයි අන්නේ දෙන්න කියනවා අපි මෙහෙම ඉන්නවා කියලා. එතකොට අපේ සුදු කොණ්ඩයා එයා තාමත් ජීවිතුන් අතර ඉන්නේ. ගොඩක් කට්ටිය තුන මැරුණා කියලා මැරුන් නැහැ. එයාත් බොහොම අමාරුවෙන් හරි පණ ඇදලා ඉඳලා එයාත් කියනවා මට නම් පුරවැසිභාවයක් එපා කියලා. නිරාගිවත් බලන නිරාගි මොනා කියන්නේ යන්නේ කියලා බලනවා. නිරාගි නිරාගි මොනා හේතුවක් දන්නේ නැහැ. එයාත් ඒක එපා කියනවා. එහම අපේ කපල් එක හීරෝ හීරෝයින් අර්සු උසාගි එයාලා දෙන්නත් අත් දෙක අල්ලගෙන උසාගි කියනවා මාත් මේ ගේම් එකේ ඉන්නේ නැහැ කියලා. ඒ වගේම තමයි අර්සුත් මට එපා කියනවා. එහම අර්සු ඇස්සර්ලා බලද්දි එයා ඉස්සර කරුබේ ඉන්නවා. එයාට මොකුත් හිතාගන්න බෑ. ඒ වගේම එහා පැත්තේ චෝටා චෝටාත් ඉන්නවා. චෝටායි කරුබේ ඔක්කොම එකතු වෙලා අර්සුත් ජෝක් කරලා එහ මාතල් එක ඉද්දි අර්සු සමාවෙන්න මං ඔයාලගෙන් සමාවිල්ලන්නේ එහෙම කියලා කියද්දි කරුබේ කරුබේ ෂේට් එකෙන් එහෙම අල්ලලා ඔයාගේ ජීවිතේ ඔයා ජීවත් වෙන්න ඕන අපිටත් එක්ක එහෙම කියලා බැනලා දැන් යන්න කියනවා. එහෙමම ඒシーン එක කට් කරපු ගමන් මෙයාලා මුලින්ම හිටියේ අර zombie කතාවත් කතා කරගෙන එහෙම අන්න ඒ හරියට වෙලා ඉන්නවා පෙන්නනවා. ඒක රිහා පැත්තේ තමයි උසාකිත් ඉඳලා තියෙන්නේ. දැන් කරුබෙත් අර්සු කරේ දාගෙන යනවනේ. අන්න එතකොට නිරාගියව පෙන්නනවා. අපේ කුයිනා ඉන්නවා පෙන්නනවා. චිසියාව පෙන්නනවා. ඒ වගේම හැට අගුණි එහෙම එහෙම කියලා ගේම් එකේ ඉන්න හැමෝම ඒ හරි ඉන්නවා පෙන්නනවා. ඇත්තටම එදා හැමෝම ඒ හරි තමයි ඉඳලා තියෙන්නේ. එහෙම මෙයාලා බාත්รูම් එක ඇතුළට යද්දී ඈහන්වත් පෙන්නනවා. ඈනුත් එතන ඉඳලා තියෙන්නේ. ඒ වගේම හේයා හේයාත් එතන ඉඳලා තියෙන්නේ. මෙයාලා ඔක්කොම අවසාන අවතාර මල් වෙඩිලක් කොහෙද දැක්ක කිව්වනේ. අන්න ඒක දැන් පේනවා. ඇත්තට මේක මහස් කූරක්වත් මල් වෙඩිලක්වත් නෙවෙයි උල්කාපාතයක්. ඒක වැටුණ ගමන් ඒ තැනම සුන්නත් දූලි වෙලා යනවා. ඒ තැන කෑල්ලක්වත් ඉතුරු වෙන්නේ නැහැ. ගොඩක් මිනිස්සු මැරෙනවා. එතනින් ටික දෙන ඉතුරු වෙන්නේ. මෙයාලා හොස්පිටල් එකට එක්කන් යනවා. නිවුස් වලත් කියනවා උල්කාපාතයක් කඩන් ඇටිලා ටෝකියෝ සිටියේ කිලෝමීටර් 10ක් ඈතට පැතිරිලා ගිහින් කිලෝමීටර් 10ක් කියන්නේ 10ක වටරවමක් රේඩියස් එක. නිවුස් වලත් කියනවා ගොඩක් කට්ටිය මැරනලු. ඒ වගේ නම් ටිකක් කියලා කරුබේ චෝටා එයාලගේ නම් ටිකක් කියනවා මැරුණා කියලා. දැන් අරිසුත් හොස්පිටල් එකෙන් නම් ඇහැරෙනවා. ළඟ එයාගේ අයියා ඉන්නවා. අරිසුරත් ආරංචිනවා චෝටායි කරුබේ මැරලා කියලා. අයියා කියනවා ඒ ගැන හිතන්න එපා. ඔයා ඔයා ගැන හිතන්න. එයාලා මැරුණට ඔයා වගේ කියන්නේ නැහැ. එහෙම කියලා ගොඩක් දේවල් කියලා එයාගේ හිත හදන්න try කරනවා. ඒත් එකම කියනවා ඔයාගේ බොඩි එක හම්බ වෙන වෙලාවේ ඔයාගේ හાર્ට් එක වැඩ කරේම නැහැ. අපි හිතුවෙත් ඔයා මැරුණා කියලා. විනාඩියකට පස්සේ තමයි ඔයාට පණ ආවේ. හරියට ඔයා මේ මිනිත්තු මරණය ජීවිතය අතර මැද හිටියා වගේ. හරියට ඔයාව බෝඩර්ලෑන්ඩ් එකට එක්කන් ගියා වගේ. අරසුරත් ඒක අහලා පුදුමයි. මිනිත්තුවක්? ඔව්. මිනිත්තුවක්ද? ඔයා දන්නවද? ඒක නිකන් ගොඩක් දවස් වගේ. මට ෆීල් වෙන්නේ ගොඩක් දවස් මං එහෙ හිටියා වගේ. එතකොට අයියා කියනවා ඔයා දන්නවද? ඔයා මරණ කියලා හිතලා තාත්තා ගොඩක් ඇඬුවා. එයා අවසානට ඇඬුවේ අම්මා මැරෙන වෙලාවේ. ඒ කාලේ අරිසුත් සතුටු වෙනවා. මොකද තාත්තා නිකන් එයා ගැන ගාණක් නැහැ වගේ තමයි හිටියේ. එහෙමම චිසියව පෙන්නනවා. චිසියරත් ඇක්සිඩන්ට් එකේ තුවාල වෙලා එයාත් බෙඩ් එකේ ඉන්නේ. ඒ වගේම එයාට එහා පැත්තේ නිරාගි ඉන්නවා. නිරාගිගේත් මූණ පැත්තක්ම නැහැ. හරියට මෙයාලට තුවාල වෙලා තියෙන්නේ ඇල්සින්න බෝඩර්ලෑන් එකේ අවසානට හිටියේ. එතකොට තුවාල වෙලා තිබ්බේ. අන්න ඒ වගේ. චිසියගේත් පපුවේ තමයි තුවාල වෙලා තියෙන්නේ. නිරාගිගේත් අර ගිනි වැදුන තැන අන්න ඒ වගේ තැන්වල තමයි තුවාල වෙලා තියෙන්නේ. ඉතින් සුදු කොණ්ඩයත් නිරාගිත් එක්ක කතා කරනවා. නිරාගිත් අහනවා කවුද ඔයා ડોක්ටර් කෙනෙක්ද කියලා. ඔව් මං ડોක්ටර් කෙනෙක්. අපි දෙන්නා මැරුණා නේද? එහෙම කියලා සුදු කොණ්ඩයා කියනවා. ඔව් දැන් තමත් මැරලා වගේ වැඩක් නැහැ ජීවිතෙන්.
එහෙම කියලා නිරාගිත් එපා වෙලා වගේ කතා කරන්නේ සුදු කොණ්ඩයත් නිකන් කල්පනා කරනවා එයාගේ ජීවිතය යා ගත්ත චොයිස් ටික එහෙම ඒ දින තවසාන්ට හිටියේ ළඟ ළඟනේ ඒ විදිහටම බෙඩ් එකෙත් ළඟ ළඟම දාලා ඊට පස්සේ අපේ හේව පෙන්නවා එයාගේ ගේම් එකේදී එක කකුලක් ඇති වුණානේ ඒ වගේම මේකෙත් එක කකුලක් නැහැ මේ හොස්පිටල් එකේ ඇඩ්මිට් කරපු හැමෝටම ඒ කියන්නේ අර උල්කාපාතයෙන් බේරෙන හැමෝටම කාඩියක් ඇරෙස්ට් එකක් එහෙම නැත්නම් හાર્ට් ඇටැක් එකක් හැදිලා විනාඩියක් හදවත ගැහෙන්නේ නැතුව තිබිලා තියෙන හැමෝටම ඊට පස්සේ තමයි මෙයාලට පණවිත් තියෙන්නේ ඉතින් හේයත් හේයත් ඕදු පුඩු තල්ලු කරගෙන යද්දී එහැරි ડોක්ටර්ස්ලා කෙනෙක්ට ට්‍රීට්මන්ට් දෙනවා ඒක දිහා යා නිකන් අමුතුවෙන් වගේ බලාගෙන ඉන්නවා නර්සුත් අහනවා ඔය ඇතුලේ ඉන්න කෙනාව දන්නවද කියලා එයාත් නෑ කියනවා ඒත් මෙයාට නිකන් දැකලා පුරුද්ද වගේ මෙයාත් එක්ක ඉඳලා තියෙනවා වගේ ෆීලිං එකක් දැනෙනවා එතකොට ඇන්ට හදවත වැඩ කරේම නැහැනේ ඇන් මරනවා කියන හිටියේ කොහොම හරි ඇන් හොස්පිටල් එකට එක්කන් ඇවිත් කොහොම හරි ડોක්ටර්ස්ලා බේර ගන්න හදනවා කොහොම හරි එයාටත් පණ එනවා කුයින අවසානට එයාගේ අතාල්ලගෙන මෙහෙන් යනවා කියලා කිව්වේ ඒක නිසා තමයි මෙයාත් බේරලා තියෙන්නේ කොහෙද කොහොම හරි ඇන්ටත් පණ එනවා ඒ වගේම කුයිනත් සනීප වෙලා ඇවිදගෙන එtti ඒ හැරි රෝදපුටු ඉඳගෙන එයාගේ අම්මා ඉන්නවා දකින්නවා අම්මටත් එයාගේ පුතාව දැකලා ගොඩක් සතුටුයි මොකක් පුතාද ඔව් පුතා නේන්න දැන් නම් දුව දැකලා ගොඩක් සතුටුයි ඒ වගේම එයාට එහැපතේ තාත්තා ඉන්නවා අර කරාටි මාස්ටර් එයානම් එයාගේ පුතාව පිළිගන්නෙම නැති පාටයි කොහොම හරි එයාත් හිත හදාගෙන කොහොම හරි කුයිනව බාර ගන්නවා දැන් අරුසුත් එළිය දිහා බලාගෙන නිවුස් වලත් කියනවා ටෝකියෝ ආයෙත් තිබ්බ විදිහටම හදන්න යෙන් ට්‍රිලියන 3ක් වේදම් කරනවලු ඒ වගේම එයා පල්ලහ බලන් ඉද්දි අර ළමයාත් ඉන්නවා පෙන්නනවා අරුසු එහෙම මේ හැරි මැෂින් එකට සල්ලි දාලා වතුර බෝතලයක් අරන් පිටිපස්ස හැරෙද්දි නොන්ඩි ගගා ලේඩි කෙනෙක් එනවා පෙන්නනවා ඒ වෙන කවුරුත් නෙවෙයි අපේ උසාකි උසාකි තුවාලෙත් තිබ්බේ අතේයි ආයි කකුල් දෙකේනේ ඒක නිසා කකුල් දෙකේ අතේ දෙකේම බෑන්ඩේජ් දාලා එක්ස්කියුස් මී මට මේක පොඩ්ඩක් යූස් කරන්න දෙනවද ආ හරි යූස් කරන්න කියලා අරුසුත් පැත්තකට වෙලා ඉද්දි මෙයාත් බීම බෝතලයක් අරන් යන්න හදද්දි එයාගේ ඉතුරු සල්ලි යාට ගන්න අමතක වෙලා ඉන්න මං අරන් දෙන්නම් කියලා අරුසුත් එයාට ගිහින් දෙන්න හදද්දිම එයාව ටච් කරපුවම එයාට අමුතු ෆීලිං එකක් දැනෙනවා නිකන් ගොඩක් කාලයක් තිස්සේ දැකලා පුරුදු මුහුණක් වගේ එයාත් එක ගොඩක් දවස් හිටියා වගේ ෆීලිං එකක් දැනෙනවා අරුසුත් අහනවා අපි මීට කලින් මීට් වෙලා තියෙනවද කියලා එයාත් නෑ කියලා එතන යන්න හදද්දි ගොඩක් ඉන්න ඔයා ටිකක් දැකලා තියෙනවා වගේ මට ෆීලිං එකක් එනවනේ මොකද ඔයා මට ටෝක් කරනවද නෑ මිස් එහෙනම් හරි මං යන්නම් කියලා එයා යන්න හදද්දි අරුසුන වට ටෝක් කරාට කමක් නැද්ද කියලා එයාත් පිටිපස්ස හැරලා ඔරොලා වගේ බලද්දි නෑ මිස් සෝරි කියලා එයා එතනින් යන්න හදනවා එහෙම යද්දි උසාකි පොඩ්ඩක් ඉන්න කියලා කියනවා මාත් හිතනවා මං මීට කලින් මුණ ගැහෙලා තියෙනවා කියලා මටත් ඒකම දැනනවා කියලා කියනවා එහෙමම දෙන්න කතා කර කර දෙන්න එකතු වෙනවා දෙන්න එකට යනවා ආත්මීය බැඳීම කොහොම හරි මේ ලෝකෙත් දෙන්න එකතු වුණා එහෙමම මේ හොස්පිටල් ඒරියා එකේ ලෙෂේ ටයිම් එකට කාඩ් සෙල්ලම් කරලා තිනවා සෙල්ලම් කරලා එහෙමම තියලා ගියේ කාඩ් ටිකක් එහෙමම හුලඟට ගහගෙන යනවා පෙන්නනවා හැබැයි එක කාඩ් එකක් විතරක් එතන නැවතිනවා ඒ වෙන මොකක්වත් නෙමෙයි කාඩ් කුට්ටෙමේ තව කාඩ් එකක් තියෙනවා අපි හැමෝම අමතක කරපු කාඩ් එක ජෝකර් කාඩ් එක පෙන්නනවා එහෙමම මේ සීසන් එකත් ඉවර වෙනවා ඔයාලා දැන් හිතනවා ඉතින් මොන වුනේ කියලා අතර මේකට තියරිස් ගොඩක් තියෙනවා ඒකෙන් එක තියරියක් ඒ කියන්නේ මේක තමයි හරි කියලා පිළිගන්න පුළුවන් තියරිය වගේ එකක් තියෙනවා ජෝකර් තමයි ගේම් මාස්ටර් ඒ කියන්නේ මෙයා දෙවියෝ වගේ ඇත්තටම එදා ටෝකියෝ වල ලොකු උල්කාපාතයක් කඩන් වැටිලා නිවුස් වල කිව්වා වගේ කිලෝමීටර් 10ක රේඩියස් එක පරතරයක මුළු සිටියකම විනාශ වෙලා ගිහින් ඒකේ මිනිස්සු දහස් ගණන් මැරිලා එක්කෙනෙක්වත් ඉතුරු වෙලා නැහැ මේක බලපු ජෝකර් හිතනවා මෙච්චර මිනිස්සු ගොඩක් මැරෙන එක අපරාධයි කියලා ඒක නිසාම යාළට තව chance එකක් දෙනවා හැමෝම මේ ටෝකියෝ ඇතුලේ ගේම් සෙල්ලම් කරන්න යවනවා ඒ ගේම් වලින් දිනුවත් මෙයාලට ජීවත් වෙන අවස්ථාවක් ලබා දෙනවා අන්න ඒ විදිහට තමයි අර කිලෝමීටර් 10ක රේඩියස් එක අන්න ඒක අස්සේ විතරයි මේ ගේම් එකක් තියෙන්නේ එතනින් යාට තනිකරම කැලාවක් නෙ තිබ්බේ ඈනුත් ගිහින් බලද්දි තනිකරම කැලාවක් නෙ තිබ්බේ මෙයාලව මරණයත් ජීවිතයත් අතර තියලා සෙකන්ඩ් chance එකක් දෙන්න තමයි ජෝකර් මෙහෙම වැඩක් කරලා තියෙන්නේ මේක දිනපු කට්ටියට chance එකක් දෙනවා එක්ක මේ බෝඩර් ලෑන්ඩ් එකෙම ඉන්න chance එකක් දෙනවා එහෙම නැත්නම් ආයෙ ජීවත් වෙන්න chance එක ලැබෙනවා ඉතින් මෙයාලා ජීවත් වෙන්න තෝරගත්තනේ ඒක නිසා මෙයාලා ආයෙත් ඒ ලෝකෙටම යනවා හැබැයි ඒ සෙල්ලම් කරද්දි මෙයාලට එක එක දේවල් සිද්ධ වුණානේ අනතුරු එක්කෙනෙක්ගේ කකුලක් ගියා නිරගේ මූණ පැත්තක් පිච්චිලා ගියා අන්න ඒ අනතුරු ඒ විදිහටම තියෙනවා මෙයාලට පණ ආවෙත් මිනිත්තුවක් විතර heart එක නැවතිලා තිබිලත් නේ ඒ කියන්නේ මෙයාලගේ ජීවිත කාලෙ මිනිත්තුවක් විතරයි මේ ගේම් සෙල්ලම් කරන්න ඒ ජෝකර් අරන් තියෙන්නේ ඉතින් මෙයාලා සෙකන්ඩ් චාන්ස් එක දෙන්න තමයි මෙහෙම වැඩක් කරේ ඉතින් එහෙම තමයි එක තීරයක් විදිහට කියන්නේ තව ගොඩක් තීරේ තියෙනවා හැබැයි මේක තමයි හරියටම ගලප ගන්න පුළුවන් තීරයකට තියෙන්නේ ඇත්තටම මේ ජපානේ මාංගා බුක්ස් කියලා තියෙනවනේ මම අර Attack on Titan movie එක අන්න ඒකෙදි මාංගා ගැන කියලා ඇති අපි බලන ඇනිමිස් ගන්නෙත් මාංගා වලින් අන්න ඒ වගේ මේකත් මාංගා කතාවක්
අනේ කතාවට අනුව නම් ජෝකර් කියන්නේ ඒ වගේ චරිතයක්. හැබැයි අවසානට ජෝකර්වත් පෙන්නනවා. සමහරට සීසන් 3 එන්නත් ඉඩ තියෙනවා. හරි තව තියරිස් තියෙනවා. මේ දැන් සෙල්ලම් කරේ අවසානට අරිසු. ඒක ජෝකර්ගේ ගේම් එකක් කියලා. ඒ වගේ ගොඩක් තියරිස් තියෙනවා. හැබැයි අර තියරි තමයි පොඩක් රිලේටඩ් වෙන තියරියකට තියෙන්නේ. හැබැයි ඉන්ටර්නෙට් එකේ නම් ගොඩක් තියරිස් තියෙනවා. මේ කතාව සීසන් 3 එක එයිද නැද්ද කියලාවත් දන්නේ නැහැ. ආවොත් නම් ඇත්ත කතාව මොකද්ද කියලා බලා ගන්න පුළුවන්. ඇත්තට මොකද්ද ඇත්ත කතාව කියලා. ඔයාලා මොනා හිතන්නේ මේ ගැන? අවසානය ගැන ඔයාලා මොනා හිතන්නේ? යටින් කමෙන්ට් එකක් දාන්න. අපි තව හොඳ වීඩියෝකින් මුණ ගැහෙමු. Thank you.